सत्तुप सत्त चरणं शरणं जनानं ब्रह्मादि मूलिमनिरं सिसमावहन्तं पंकेरुहाहो मुदुको मलचारुवर्णं वंदामि चक्रवरलभ्य कनमाददानं वंदामि चक्रवरलभ्य कनमाददानं वंदामि चक्रवरलभ्य कनमाददानं नमो तस्स भगवतो अरहतो सब्बधम्मेषु अप्पटिहत ज्ञानचारस्स दस बलधारस्स चतुर्विसारज्ज विसारदस्स धम्मराजस्स धम्मसामिस्स धम्मिस्सरस्स तथागतस्स सब्बन्युतो सम्मा सम्बुद्धस्स। याति गौरवार्ह अति पूजनीय त्रिविध रत्न अवसराय श्रद्धा बुद्ध संपन्न कारुणिक अभिमाने वगेम सद्धर्म श्रवणे क्रीमट ये उत्तरेतर मार्ग प्रसंग संख्या त्रिवाणी साक्षात् कर गेनी मुविनवेन यम ताक उत्तम उत्तमाव्या मे समस्त लोक धातु तुल वेड वासय करनोनम ඒ සියලු දෙනා කෙරෙහි පතර අනුකම්පාවෙන් කල්යාණ මිත්‍රත්වයෙන්ම ඒ සියලු දෙනාටම ආරාධනා කරන්න මේ ස්ථානට සාසම්බන්ධ වෙලා මේ කෙරෙන්නා වූ උත්තරීතර පුණ්‍ය මංගල්‍යයන් දිහා දැක බලාගෙන හිත පහදවාගෙන සද්ධර්ම ශ්‍රවණය කරගෙන ඒ උත්තරීතර නිර්වාණ ශාන්තිය සාක්ෂාත් කර ගැනීමට ඒ වට පරිසරය සකස ගන්න කියලා මම දේවතා ආරාධනා කරන මොහොතදී සමන්ත චක්කවාලේසු अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्स सुनन्तो सकमुकदं धम्मस्सवनकालो अयं भदन्ता धम्मस्सवन कालो अयं भदन्ता सद्धम्मस्सवन कालो अयं भदन्ता। හොඳයි පින්වත්නි මේ මොහොතේ සිහිපත් කරගන්න ආවවත දීර්ඝ නවරාග සංසාර ගමන තුල බුදුපසේ බුදුමහරතුන් වහන්සේලා බ්‍රහ්මචාර්ය පුද්ගල මහා සංඝරත්නය වේවා යටත් පිසෙන් ගිහිගෙන් නික්මලා සිල්පුතයක් හෝ පරාමර්ශණය කරමින් විමුක්තියක් විමුක්ෂයක් ස්වර්ගයක් ගවේෂණය කළා වූ යම්කාක් තමුත්තමාවියක් වෙනුවෙන් හිතින් කයින් වචනෙන් හිංගියක් හිංසාවක් අඩන් තේට්ටමක් ආක්‍රෝෂයක් පරිවවයක් සිදු වෙලා තියෙනවා නම් සිදු වුණා නම් ඒ සියලුම මහෞත්තමයන් වහන්සේලාගේ අනන්ත පරිමාණ ගුණ කඳට සිදු වුණා වූ සියලුම වර්ධවලට ඒ සියලුම මහෞත්තමයන් වහන්සේලා අප කෙරෙහි පතල අනුකම්පාවෙන් කල්යාණ මිත්‍රත්වයෙන්ම දසදහස්වර කෝටි ලක්ෂවර කමාකර සිටන සීක්වා කිනාට තේදේ දරාගෙන උන්වහන්සේලාගේ මහා ගුණය සිහිපත් කරලා ඒ උත්තරීතර මහෞත්තමයන් වහන්සේලාගෙන් කමාවල් සිටින මොදා ඊවැගේම තරය අදිෂ්ඨානය තරන් සද්ධර්ම ශ්‍රවණයකින් ලැබිය හැකි පරම උත්තරීතර පරම ගම්භීර නිෂ්ඨාව උත්තරීතර අරිහත් මාර්ග ප්‍රඥා සංඛ්‍යාත නිර්වාණය සාක්ෂාත් කර ගැනීම ඒ වෙනුවෙන් කළ හැකි සියලුම වෙර වීර්ය යොදනවා සමාධි ප්‍රඥා බලයන් මුදුන් පමුණවා ගන්නවා කියන දැඩි චිත්ත අදිෂ්ඨානය හිතේ තරාගෙන සියලු දෙනාම තෙවරක් සාදුකාර පවත්වලා নমස්කාර පාඨය තෙවරක් සජ්ජනා කරන් සීලය සමාදන් කරවීම සඳහා बुद्धं शरणं गच्छामि धम्मं शरणं गच्छामि संघं शरणं गच्छामि द्वितीयमपि बुद्धं शरणं गच्छामि द्वितीयमपि धम्मं शरणं गच्छामि द्वितीयमपि संघं शरणं गच्छामि
తదియంపి బుద్ధం శరణం గచ్చామి తదియంపి ధమ్మం శరణం గచ్చామి తదియంపి సంఘం శరణం గచ్చామి శరణాగమనం సంపూర్ణం పానాతిపాతావేరమణీ సిక్ఖాపదం సమాదియామి అదిన్నాధానావేరమణీ సిక్ఖాపదం సమాదియామి అబ్రహ్మచర్యావేరమణీ సిక్ఖాపదం సమాదియామి ముసావాదావేరమణీ సిక్ఖాపదం సమాదియామి సురామేరయమజ్జపమాదట్టానావేరమణీ సిక్ఖాపదం సమాదియామి వికాల భోజనావేరమణీ సిక్ఖాపదం సమాదియామి నచ్చ గీత వాదిత విశోక దర్శనావేరమణీ సిక్ఖాపదం సమాదియామి మాలాగంధ విలేపన ధారణ మండన విభూషణట్టానా వేరమణీ సిక్ఖాపదం సమాదియామి ఉచ్చాశయన మహాశయనా వేరమణీ సిక్ఖాపదం సమాదియామి జాత రూప రజత పటిగహనావేరమణీ సిక్ఖాపదం సమాదియామి సాధు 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 అదే విమాని దూతాంగ సమాధానం శివధామతివర సాధు నానాసన భోజనం పటిక్కి పామి ఏకాసని గంగం సమాదియామి దుతేక భాజనం పటిక్కి పామి పత్త పిండి గంగం సమాదియామి తిసరణేన సద్ధిం ఘట్ట దశ శీలం ధమ్మం సాధుకం సురక్షితం కర్మా అప్రమాదేన సంపాదేత පිලිගින වදාරණ සේක්වා කිනර තීහිදී දරාගෙන ඒ සමස්ත පූජාවන් පූජා කර ගැනීමට සිළු දනාව මා සමග ගාථා සජනා කරමු සිළු දනාව සාදුකාරය පවත්වන්න නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස් නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස් නමෝ තස් భగవతు అర్హతో సమ్మా సంబుద్ధస్ ఇతిపి సో భగవార్హం సమ్మా సంబుద్ధో విద్యాచరణ సంపన్నో
सुखतो लोक विदु अनुत्तरो पुरिस धम्म सारति सत्ता देव मनुस्सानं बुद्धो भगवाति स्वाक्कातो भगवता धम्मो संदिट्टिको अकालिको एहि पस्सिको उपनयिको पच्चत्तं वेदितव्यो विज्ञो हीति सुपाटिपन्नो भगवतो सावक संघो दुपाटिपन्नो भगवतो सावक संघो न्याय पाटिपन्नो भगवतो सावक संघो सामीचि पाटिपन्नो भगवतो सावक संघो यदिदं चत्वारि पुरिस युगानि अट्ठ पुरिस पुग्गला एस भगवतो सावक संगो आहुनेयो आहुनेयो दक्किनेयो अंजलि करनीयो अनुत्तरं पुण्यं केतं लोकस्साति कायेन वाचा चित्तेन मादेन मया अच्चयं कम मे भन्ते भूरि पञ्ञ तथागत अच्चयं कम मे धम्म संदिट्टिक अकालिक अच्चयं कम मे संघ सुपाटिपन्न अनुत्तर नत्ति मे शरणं अन्यं बुद्धो मे शरणं नत्ति मे शरणं अन्यं धम्मो मे शरणं वरं नत्ति मे शरणं अन्यं संगो मे शरणं वरं एतेन सच्च वज्जेन होतु ते जय मंगलं साधु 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 අද බොහෝ පිරිසක් ඉන්න බව පේනවා මට අලුතෙන් ඉන්න පිරිස වෙනුත් පතක් ගන්න තියෙන්නේ හැමදාම සම්බන්ධ වෙන පිරිසක් පතක් ගන්න තියෙන්නේ සරලවම පටන් ගන්නවා වගේ අන්තිම වෙනකොට ලස්සන වෙන්නේ නැහැ දේශනාව ඒ නිසා හරියට සාවධානව ඇහුවේ නැත්නම් සරලවම තේරෙන්නේ නැතුව යයි ඒ නිසා හරියට අහන්න ඕනේ පිළිවෙලට මේ මම හැමදාම මතක් කරනවා හැමදාම මතක් කරත් මම හැමදාම දන්නවා අන්තිම වෙනකොට මේක තේරෙන්නේ නැතුව යනවා ඒ නිසා අපි වන්දි අද කතා ගන්න තියෙන තැන ඉතාම සරල තැනක් තියෙන්නේ බොහෝ කොට දේශනාවල අර්ථ දක්වපු තැනක් මේ පෙන්වන්නේ මම නමුත් මේකේ තේරිච්චගෙනෙක්ට මීට වඩා තව තේරෙන්න ඕනේ කියන කෙනුත් නොතේරිච්චගෙනෙක්ට මේ ධර්මාවබෝධය ලැබෙන්න ඕනේ කියන අදිෂ්ඨාන දෙක තියලයි මේ මූලික දේශනාව මෙයා කරින් මම හදන්න මූලික කරගත්තේ කාරණාව. අපි හැමෝම දන්න ඉතාම උත්කෘෂ්ඨ මට්ටමේ භාවනාවක් තමයි කලානුකලා දෙදිස්කෘ භාවනාව. ඕක බොහෝ දුරට අනිච්ච දුක්ඛ අනාත්ම අසුභ කියන මූලික ත්‍රිලක්ෂණයේ කැටිවෙච්ච තැනට ගෝචරයි. මොකද කායගත සතිය පෙන්වන සතිපට්ඨාන සූත්‍ර දේශනාවල महान මංගිසරහට වෙන්න නම් ඒකේ මූල සූත්‍ර දේශනාව. නමුත් මම හැමදාම මතක් කරනවා වගේ පෙළක තිබ්බට ගන්නවා කියන එක නෙමෙයි ප්‍රඥාවන්ත එක් කරන කටයුත්ත. හැමදෙස්සෙම බලන්නේ මේක ඇත්තටම යොදලා අවබෝධයක් ගන්න පුළුවන්ද කියන එක බලලා තමයි අර තියෙන පොත්වල තියෙන තීරණයට ගැලපෙන්නේ. ඔහු තමයි හරියටම කාලාම සූත්‍රයේ විග්‍රහය. බුදු වෙනස මතක් කරේම මා පිට ගත්තා කියලා පෙන්වෙම පිටකයක තිබ්බා කියලා ගන්න එපා. මහා නෝගලන්ට තේරෙනවා නම් මේකේ අර්ථයක් දරන්න පුළුවන් කියලා ඊට පස්සේ පිටකේ කියවලා බලන්න. ඔබට තේරිච්ච අර්ථය පිටකේ හැම තියෙයි. මම එදා මේක මතක් කරා බදාදා දුක දේශනාව. सामान्य अभी हेमो दानों ने सिंग्लिश की भाषा अद सिंगल जहाँ पी सिंग्लिश की भाषा दानों ने हेमो सामान्य ए एम एम ए की लिवोत ए एम एम ए की लिवोत दन ओब्लो सीरो नाम दानों वही किया अम्मा की वचन सिंग्लिश नाम की है मंग एक अन्य में की अम्म की लड़ियाँ ने तो होता माई अम्मा ने में अम्म की अन्य तो होता माई
ආම්මා කියන්නේ තොහොඳයි. ආම්මා කියන්නේ තොහොඳමයි. නැවත ඔයාලට හරියට තේරෙනවා නම් මම මේ වචනේ අකුරු ටික කිව්ව සැනින් අම්මා කියන හැඟීම ආවේ කලින්ම හරියට අහගත නිසාද නැද්ද? කලින්ම ඔය වචනේ දන්න නිසා ඔය කියන්නේ. ආ ඒ වගේ A M M A වගේ අකුරු ටිකක් තමයි මේ පෙළ පොත්වල තියෙන්නේ. කියවනකොට හැඟීම එන්න පුළුවන් වෙන්නේ කලින් හැඟීම දන්න කෙනාට. ඒක නොදන්න කෙනෙක් කොහොම කියෙව්වත් සරලවම සුදු ජාතික මිනිස්සෙක් A M M A කියලා කියවනකොට ඕගොල්ලෝ දන්නවනේ අර්ථය වෙනස් කියන එක. අන්න ඒකයි දැන්. ඔන්න ඕක වෙනවමයි. ඔකෙ තියෙන බරපතලකම මේමයයි. තමන්ට හැඟීමක් නැතුව වචනේ කියෝලා තමන් දන්න අර්ථයෙන් පෙළ වැරදි කියනවනම් එතනයි සම්පූර්ණ ගැට. මං කියන්නේ නොතේරුණත් කමන්නේ කටවහන් ඉන්නවනම්. මොකද කියව කිව යන්න කිව්වොත් වැඩේ හොඳට තේරුම් ගන්න ඔය ගින්දර රස්නේ තේරෙන්නේ නැහැ දැන්. අල්ලනකොට කිසිම ගාණක් නැහැ හෙන සීතලයි. පත් වෙන්න ගත්තාම අතත් හොයන්න බැරි වෙනවා. එහෙම මේ බා. ඒ නිසා ගන්නදි හැඟීම හරියට උළුප්පල ගන්න ඕන වෙලාවදී ප්‍රශ්නයක් අහන්න කිසි ප්‍රශ්නයක් නැහැ. ප්‍රශ්නේ අහනකොට පින්වන්දි හරියට ඒකට උත්තරේ Tamanට තේරුණාද නැද්ද කියන එකට හරියට උත්තරයක් ගන්න. නැතු ඒක අහලා මම දෙන උත්තරේ තේරෙන්නේ නැත්නම් ආ එහෙම තමයි ආන්දරුව කියන එක වෙන්න ඇති මට තේරුන්නේ නැහැ කියන එකෙන් ඉන්න එපා. ඊට වඩා ආයි අහුවොත් ඊට වඩා සල්ල ගන්න පුළුවන් වෙයි. හරි. මූලිකව ධම්මපද පාළිය සීල දනාගීම බෞද්ධයාගේ අත්පොත වගේ පාවිච්චි කරන උතන. ඒක තමයි සාමාන්‍යයෙන් එදිනදා ජීවිතේට ගන්න තියෙන උපරිම වටිනා රන් වැකි දේ. මුතු වගේ වැකි තියෙන උගේ. ඔකී තාම රමණීය සූත්‍රයක් තියෙනවා. ගාථා රත්නයක්. අසුභානුපස්සී විහෙරන්තං ඉන්ද්‍රියේසු සුසංතං භෝජනම් හිත මත්තඤ්ඤු ශද්ධං ආරද්ධ වීරියං. තංවේ නපසාති මාරෝ වාතෝ සීලංගෝ පබ්බත. මේකේ අර්ථය අසුභානු පස්සනාවෙන් ඉන්න කෙනෙක්ට ඉන්ද්‍රිය සංවර කරගන්න දන්නවා. භෝජනේ මාත්‍රඤ්ඤ භාවය යා පුරුදු කළ තී නිසා කුසීත බවත් කම්මැලි බවත් එයාගේ ජීවිතේ නෑ. අචල ශ්‍රද්ධාවත් තීව්‍ර වෙච්ච වීරියක් තියෙන්නේ. ඒ කෙනා මාර්ය ගැස අඳ කරනවා. ඒ කෙනා හරියටම ඕන සැඩ සුළඟකට බින්දු මාත්‍රයක්වත් හෙලවෙන්නේ නැහැ නෙමේ හොඳේ. හෙලවෙන්න බැරි මහා සෛලමේ රාජෙක් වගේ ඉන්ද්‍රකීලක් වගේ ඉන්නවා කියන එකේ නම. ඔකේ තේරුම සරලව සිංහල තේරුම. දැන් කෙනෙක් කල්පනා කරන්න බලන්න මේක. මට සරලවම කියන අසුභානුපස්සනාව අසුභ භාවනාව කරන් යනකොට ඉන්ද්‍රිය සංවර වෙලා ඊට පස්සේ භෝජනේ මාත්‍රඤ්ඤ වෙලා ශ්‍රද්ධාවයි වීරයයි ඇවිල්ලා මායාව පරාද කරලා වාතයට හිල්ල නැතුව ගලක් වගේ ඉන්නවද? නැත්නම් ශ්‍රද්ධාව මූලික වෙති වෙලා ඒ නිසා වීරය වෙලා භෝජනේ මාත්‍රාව නිදිවරන්න ඕනේ කොහොමද ආදි වශයෙන් තේරිලා ඒ කෙනා උඩට උඩ ගිහිල්ලා අසුභානුපස්සනාව ඉන්නවද? ශ්‍රද්ධං ආරද්ධ වීරයන් කියන තැනදී කෙනෙක්ට බෑ සාසනේ ශ්‍රද්ධාව පිහිටව ගන්න නැතුව අසුභානුපස්සනාව වඩන්න. ශ්‍රද්ධාව කියන්නේ උතන අචල ශ්‍රද්ධාව. ඒකයි තන අචල ශ්‍රද්ධාව පිහිටන්න නම් සද්ධර්ම ශ්‍රවණින් යෝනිසෝමනසිකාරින් ධම්මවලදම් ප්‍රතිපදාවෙන් කල්යාණ මිත්‍රගේ ආශ්‍රයෙන් සෝතාපන්න මාර්ගඵලස්ත වෙන්න ඕනේ. ඊට මෙහා කවුරුත් දක්ෂ වෙන්නේ අසුභානුපස්සනාව ලෝකෝත්තර මට්ටමින් කරන්න. හීනෙන්වත් බෑ හොඳේ. නිකම්ම හිතන්න එපා හීනෙන්වත් බෑ. මොකද මේ මට්ටමින් ගැඹුරු දන්නේ නැති සායා. පැහැදිලි. ඒ නිසා ওই සූත්‍ර සමස්ත දේශනා කරේ ආයිත් පෘථග්ජනයන්ට වෙන්න බෑ. බුදුපසේ බුදු මහරහතන් වහන්සේලාට ඔක කියලා තේරුමක් ගන්නවත් බෑ. මොකද ඒක වැඩක් නැති නිසා උන්වහන්සේලා පිළිහිටපු සීලක ඉන්නවා, පිළිහිටපු වර්ථේ ඉන්නවා. බුදුපසේ බුදු මහරහතන් වහන්සේලා කියන්නේ හරියටම වෙනම ධම්මපදයක් වගේ කොටසක්. උන්වහන්සේගේ හිතේම ඔක තියෙනවා. ඔය සමස්ත සූත්‍ර පිට දහම දේශනා කරානම් කලේ කරුණාවෙන් බුදුපියන් වහන්සේලා හික්මෙ නැත්තන්ට. යඩත් පිරිසෙන් දිට්ටි සම්පන්න වෙන තැන ඉඳන්, ඒ කියන්නේ සෝතාපන්න ඵලයේ ඉඳන් රහත් මාර්ගය දක්වා පිරිසටයි බුදුපියන් වහන්සේ පිළ දහම තියන්නේ. ආයි තේරෙනවනේ. දිට්ටි සම්පන්න වෙච්ච කෙනෙක් සාසනය කෙරවල දන්නවා. එයාට පෙළ දහම කියනකොට අලුතෙන් මැජික් නෑ. එයා දන්න දෙයම තේරෙනවා. ඊට පල්ලෙහා කෙනෙක් කියෙව්වා කියන්නේ කියන කෙනාගේ වැරද්ද මිසක් කියවන්න ඉතාම හොඳයි. වල්පල් කියනකොට වඩා පෙළ දහමේ අකුරක් හරි ඇස් දෙකට ගැටෙන එක ඉතාම වටිනවා. හැබැයි පිංවන්නේ තමන්ට නොතේරෙනවා නම් ඒක සාසනයේ වැරද්දක් කියන එක දරන්න එපා. තමන්ගෙම වැරද්ද. බැලද? මොකද ඔය සියලු පෙළ දහම මහා උත්තමයන්ගේ අතින් ලියවෙච්ච පෙළ දහම නිසා. බැලද? ඒ නිසා ඔය සූත්‍ර කාණ්ඩයේ මුලින් මතක තියාගන්න. ඕක සමස්තේ අපි ඉස්සරහට යනකොට අර්ථ හම්බෙයි. හරි. අපි ඉස්සරහට යමු. හරි අද කතා කරන්න තියෙන්නේ මගේ ලෝකයේ සම්බන්ධව. මෙතන දැන් මගේ ලෝකය කියන එක කතා කරන්න ඕන නම් හොඳ දේ ගන්න ඕනේ. මේ නිකන් බොරුවට මම මේක ලියුවා නෙමෙයි. මේකේ ඔය දාලා තියෙන කාක පාදේ ඉරි කෑල්ලයි
සමස්තය කෙනෙකුට සම්බන්ධයි. මම කියන කෙනා සම්බන්ධ අදහස නැතුව මගේ ලෝකය ගැන කතා කරන්න බෑ. මගේ ලෝකය ගැන කතා කරනවා නම් මම කියන එක්කෙනා ගැන කතා කරන්න නැතුව වුණත් බය වෙන්න එපා බින්දුවක්වත්. එයා පිටිපස්සේ හැංගිලා ඉන්නවා. පැහැදලා හරියට මේක පේනවා නම් මෙතන තියෙන ගෝලේ කැරගෙනව පේනවා. අපේ ලෝකෙ දිගින් දිගට කැරගෙන ලෝකයක්. මේක නතර වෙලා නැහැ. හරිද? මෙන්න මේ ගෝලේ මේ මගේ ලෝකය කියන ගෝලේ නතර කරගන්න ඕනි කොහොමයි? පැහැද? නිකන් ගන්න බිකොන්ද මේක. පෙරලෙන ගලක් නතර කරන්න ගියොත් ආයාසයක් තියනවද නැද්ද? ආයාසය කියන එක සාමාන්‍ය ජීවිතෙත් අපි ආයාසයක ඉන්නවනම් සාසනය කියලාත් ආයාසයක් දරන්න තියෙන තැනක් නම් අපි මේ කියෝගියෝ ඉන්නේ. ඒක වැඩක් තියෙන සාසනයක්. සරලවම වැඩක් නැහැ මේ සාසනේ. සම්බුද්ධ සාසනේ මේ හැමතෙම වඩා ප්‍රමුඛයි. සම්බුද්ධ සාසනේ තියෙන ඉතාම විශේෂ ස්වභාවය. ඔක තියෙන මහත්ගත සූත්‍රය පිළ බලන්න බුදුරජාණන් වහන්සේ මතක් කරනවා සීනාශ්‍රව මහරහතුන් වහන්සේලාට මේ ලෝකයේ තුල ආයාස රහිතයි. ආයාස රහිතයි කියන්නේ ආයාසයක් තියෙන්න බෑ. සෝතාපන්න මාර්ගඵලයේ ලබන කෙනා හිමින් හිමින් මඟ වඩාගෙන යනකොට රහත් වෙනවද? නැත්නම් සෝතාපන්න වෙන මොහොතේ රහත් බව ප්‍රත්‍යක්ෂයෙන්ම තේරෙනවද? යා රහත් බව හොයලා දන්නේ නැහනේ. ඈ? සෝතාපන්න උන්ට රහත් බව හොයලා දන්නේ නැහනේ. එහෙනම් ඊළඟ අපි ඉතින් ඉන්නේ. රහත් බව ප්‍රත්‍යක්ෂයි දිටි සම්බන්ධයි. ඒකින්ද තමයි පරපත්‍ය රහිත වෙන්නේ. මොකද? දිට්ටි සම්පන්න වෙන මොහොතේ එයා කෙරවලම දැකලා ඉවරයි. පැහැදද? පොඩ්ඩක් බලන්න කඩුකුරුන්දේ ඥානানন্দ ලොකු ස්වාමීන් වහන්සේලාගේ බණ අහලා තිනවනා. උනා සිතාම විනයදර දූතාංගතරයන් වැඩිහිටු මහා උත්තමෙක්. මදන් 2000 ගණන් වල 20 වෙනි සීවසේ මුල් භාගයේ උන්වහන්සේ අපවත් වුණා කියලා කියන්නේ. උන්වහන්සේගේ දේශනාවක තියෙනවා ඊටම රමණීය කතාවක්. ගජබා රජතුමාගේ කාලේ. උන්වහන්සේ ඉඳලා තියෙනවා නීලමහා යෝධයා කියලා යෝධෙක්. එක්තරා අවස්ථාවකදී මහා සයුර දෙබෑ කරගෙන යන්න ඕනුණා. එහා පැත්තට ආක්‍රමණයක් වුණා. මතක් කරනවා නීලමහා යෝධයා ගිහිල්ලා තමන්ගේ දීප යගදාවෙන් ගහනවලු මහා සයුර දෙබෑවෙන්. ඒක ලෝසානන්ද මතක් කරන්නේ ඔය යුද්ධ කතාව නෙමෙයි. උන්වහන්සේ මතක් කරන්නේ එක සැරයක් යගදාවෙන් ගැහුවාම ඒ කෙනාට සුළු මොහොතක් හරි මෙහෙම කරන මොහොතක් හරි මුහුදේ පතුල පේනවද නැද්ද? පේනවා. ඒ ගහන වේගෙන් ආයි වතුර සාමාන්‍ය ගාන්ටාවත් එයාගේ හිත දන්නවා ගැඹුරක් තියෙනවා මේ මට්ටමේ. ඔය වගේම ප්‍රඥාව කියන යගදාවෙන් ගැහුවොත් කාමෝගයට, භවයෝගයට, දිට්ඨියෝගයට කියන මේ කාමෝගවලට සැඩපහර දෙවා වෙන්නේ යම්සේද ඒ මොහොත වගේමයි දිට්ඨි සම්බන්ධන දැන. එයා කෙරවලම දැකලා ඉවරයි. එයාට ප්‍රත්‍යක්ෂයි මේ වගේ ගැඹුරක් තියෙනවා. ඒ නිසා මේ මට්ටමෙන් ගහගෙන යන්න ඕනේ කියන්නේ. ඔන්න ඔය විදිහමට මෙනවා. පැහැද? හොඳට තේරුම් ගන්න. රහතුන් වහන්සේලා නම් මේ ලෝකේ පරම සැනසීමේ ඉන්න පිරිස. ඒ ඇත්තන්ට ආයාසයක් තියෙන්න බැයි නම්, දිට්ටි සම්පන්න වෙන මොහොතේ රහත් බව එයාට ප්‍රත්‍යක්ෂයෙන් තේරෙනවා නම් මේකයි මග කියලා. එයාට තේරෙනවද නැද්ද මේ ශාසනයේ ප්‍රතිපදාව තුළ වෙහෙසක් මහන්සියක් තියෙන්න බෑ කියන එක? එයාට තේරෙනවමයි. ඒ නිසායි නිරාමිස ප්‍රීතිය එන්නේ. එයාට තියෙන සීය පිහිට වණ්ඩ විතරයි. අනිත් සමස්තය කරන්න දෙයක් නැහැ. ඔටෝමැටිකලි වෙනවා. ඒකයි මේකේ තියෙන ශාන්තිය. පැහැද? කවුරු හරි සත්පුරුෂයෙක් හොයනවා නම් මග. ඔන්න ඕක තමයි පළවෙනි බෝනස් එක මේක හොයන්න. පළවෙනි තැන හොයාගත්තා නම් ආයි දෙයක් නැහැ කෙරවලට මැදහැ. ඒකයි මේකේ ස්වභාවය. හරිද? ඒ නිසා මේකේ අවසානම මම මතක් කරන්නම් ඇයි කාකබාද දාලා අනිත් පැත්තයි කරේ කියන එක. පුළුවන් නම් දැන් හිතලා ගන්න. ඔය සමස්තාර්ථය පෙන්වන්නයි ඔය වටේ නිකන් ඉරි කියන දේ තියෙනවා නෙමෙයි හොඳේ. ඔය ඉරි කැලේ නත් අදහසක් තියෙනවා පුළුවන් උල්පල ගන්න. ඔක්කොම කියවට වැඩක් නැහැ. හරිද? හරි අපි ඉස්සරහට යමු. පියනි මම බොහෝ කාලයක් තිස්සේ මම මේක අර්ථය පෙන්වුවා. නමුත් මට හිතුණා සමහරවිට මේක සංකේතාත්මකව පෙන්වුවොත් ඕල් මේක අර්ථය පැහැදිලිව පිටහා හිටින්න පුළුවන් වෙයි කියන එක. හොඳට තේරුම් ගන්න. අපි සමස්තය කුරා කුඹගේ පටන් බවාග්‍රයේ ඉන්න නිරිසතාගේ පටන් අර උඩ කෙළවරේ ඉන්න කවුරු හරි කෙනා දක්වා සමස්තය සත්වයාගෙන මට්ටමට එනවනේ. එහෙම ගත්තාම අවීචි මහා නරකේ නැත්තම් ලෝකුම නරකේ ඉන්න නිරසත්තුන්ගේ ඉඳන් උඩම ඉන්න මහා බ්‍රහ්මයා වේවා අරූපාවචර දහන් වල ඉන්න කවුරු හරි වේවා ඔය සමස්තය මෙන්න මේ පහ තුල ඉන්නේ. පේනවනේ අත්ලක් එක පහක් තියෙනවා. ඒකයි මේක ඊටාම වටින කෙටි ක්‍රමයක්. සාමාන්‍යයෙන් අපි ඉගෙන ගන්න කාලේ හැම කෙටි ක්‍රම ගන්නෙ කරලා දිනන සමහරවිට එක එක නියම එහෙම කරද්දි අපි මේ ඇඟිලි වලින් මතක් කරගෙන ඉන්නේ. ඔන්න ඕකටමයි ඔක මට මතක් වෙලා ආවේ. ඒ නිසා මම ඔක දැම්මේ. මේ සමස්ත තුන් ලෝක වාසී සියලුම සත්වය තුන් ලෝක කියද්දි කාම රූප අරූප කියන තුන් ලෝක. ඔය සියලුම ලෝක වාසී සියලුම සත්වය මෙන්න මේ මූලික
පහ තුලයි ජීවත් වෙන්න කටයුතු කරන්නේ. මේ පහ තමයි පින්වත්නි ස්කන්ධ පහ. ලෝකය කියලා කෙනෙක් ගනුදෙනු කරනවා නම් ලෝකය කියන එකට සමාන වචනයක් පංචස්කන්ධය. ඕකට සමාන වචනයක් රූප වේදනා සංඥා සංකාර විඥාන. ඕකට සමාන වචනයක් චක්කු සෝත ගාන ජීවා කාය මන රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ධම්ම. දොළොස් ආයතන දැන්. ඕකට සමාන වචනයක් චක්කු ධාතු රූප ධාතු චක්කු විඥාන ධාතු. සෝත ධාතු ශබ්ද ධාතු සෝත විඥාන ධාතු තුන් වරක් ආයි 18යි අටලොස් ධාතු. ඕකටම සමාන වචනයක් ආයි පඨවි ආපෝ තේජෝ වායෝ ආකාශ විඥාන. ඔක්කොටම සමාන වචනයක් ආයි මොකක්ද? අවිජ්ජා පච්චා සංඛාර විඥාන නාම රූප සලආයතන පස්ස වේදනා තණ්හා උපාදාන භව ජාති ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස යෝමතස කේවලක්ඛන්ද දුක්ඛක්ඛන්ද සමුදය හෝති. ආයි ලෝකෙට සමාන වචනයක් දුක. පැහැදිලි? කොහෙන් ගැලපිලා ආවත් අන්තිමට දුකම තමයි. පැහැදිලි? එනිසා දැන් බොහෝ දුරට ධර්ම ශ්‍රවණය කරනවා නම් බොහෝ දුරට මේ ස්කන්ධ පහ මූලික වෙලා තියෙන නිසා දැන් දේශනාවල ඒ අර්ථෙ මම පෙන්නුවේ මේක හොඳට මතක තියාගන්න කියලා කාරණා. මොකද බොහෝ විට මේක පැටලෙනවා කියලා මට හිතලා තිබ්බා සමහර වෙලාවට කතා කරනකොට. පහ කියලා හිතනවාම සමහර ලාවට පාවිච්චි කරනවා කියලා මට හිතලා දිනවා. මේ පංච ඉන්ද්‍රිය පාවිච්චි කරලාද මේ අදහස ගන්න කියන එක. ඒක ගැටලුවක් නෑ. ඒක මම කියන්නම් ඒක කොහොමද වෙන්නේ කියන එක. නමුත් මේ අර්ථය බලන්න. ඔන්න ඔය ඇඟිලි පහ වගේ අපිට තියෙනවා රූප කියන ස්කන්ධය. වේදනා, සංඥා, සංකාර, විඥාන. ඔය සමස්ත පහේ එකතුව තමයි පංචස්කන්ධය කියන මූලතැන. පැහැදිලිද කතාව? පැහැදිලි. දැන් අතම දී නිසා මම පෙන්නනවා මහපටැඟිල්ල රූපස්කන්ධයට අරන් බලන්න මේ රූපස්කන්ධය කියන කොටස තුලයි රූපස්කන්ධය කියන කොටස තුලයි ඔය ඉන්නේ තමන් නම් අපිට එළියට පේන්නේ මොනවද මේ මිනිස්සයාගේ ඇස කන නාසය දිව ශරීරය අපිට කවදාවත් පේන්නේ නැහැ වේදනාස්කන්ධ සංකාර සංඥා විඥාන කතන්දර ඔවා පේන්නේ ඇතුළට එළියට පේනෝ නම් පේන්නේ යන්තම් ඇස කන නාසය දිව ශරීරය ඒකයි මං කිව්වේ ගැටලුවක් නැහැ ඉන්ද්‍රිය පහ ගන්න කියලා මොකද ওই ඉන්ද්‍රිය පහ තුල පංචස්කන්ධය තියෙනවා ඒ ගැළලුවක් නැහැ දැන් මේකයි දැන අර දින මහපටැංගිල්ලට අරගෙන බලන්නකො රූපස්කන්ධය කියන එක ඔය රූපස්කන්ධය තමයි අපි සියලු දෙනාටම ප්‍රමුඛ අරක හිතෙන් ගවේෂණය කරලා ගත්ත හැකි තමයි නමුත් අපිට සාමාන්‍ය කෙටුවත් කිව්වම තේරෙන්නේ රූප වේදනා සංඥා සංකාර විඥාන වල වඩා ඇස කන නාසය දිව ශරීරය මනස කියන ඒවා පහල මනසරත් වඩා ඇස කන නාසය දිව ශරීරය පහල ඔන්න ඔය පහ මූලික කළ තමයි සමහරවට පහෙන් පෙන්වන්න හදන්නේ දහම් කිසි ප්‍රශ්නයක් නැහැ. ඒක මම කියන්නම් කොහොමද වෙන්නේ කියන එක. රූපස්කන්ධය යටතේ එනවා පේනවා නම් උඩ රූප රූප ශබ්ද රූප ගන්ධ රූප රස රූප පොට්ටබ්බ රූප ධම්ම රූප. දැන් මේකේ ධම්ම රූපය අපි එච්චර ප්‍රමුඛ කරන්නේ නැහැ. මොකද ඒක හිතර තේරෙන නිසා. ධම්ම රූපයේ හිතර තේරෙන්නත් අර උඩ තියෙන රූපස්කන්ධයේ තියෙන රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ කියන ඒ පංච රූප එන්න ඕනේ. පැහැදද? දැන් හොඳට බලන්න හොඳේ. රූපස්කන්ධය කියන එක බිහි වෙන්න රූප රූපයක් ආවනම් ප්‍රමාණවත්ද නැද්ද? අර හයමින් ඩෝන්නේ එකක් ආවනම් රූපස්කන්ධය සම්පූර්ණයි. රූපස්කන්ධයක් බිහි වුණොත් රූපස්කන්ධයක් බිහි වුණොත්මද නැද්ද? වේදනාවක් වෙන්න පුළුවන් වෙන්නේ. එහෙම වුණොත්මද නැද්ද සංඥාව බිහි වෙන්නේ? ඔය ඔක්කොම ටික වෙනව නම්ද නැද්ද සංකාර වෙන්නේ? ඔය සමස්තය හැගෙනවද නැද්ද දැනන ස්වභාවය තේරෙන්නේ? පැහැදිලි මේ කතාව? පැහැදිලි මෙන්න මෙතන හොඳට තේරුම් ගන්න ඕනේ. අපි මේ න්‍යායේ ඉතාව සූක්ෂම තැනට ගියොත් චිත්තක්ෂණ මට්ටමට ගියොත් මම මේ කියන්නේ න්‍යායාත්මක දැනුමක් වෙනුවෙන් හොඳේ පැටලලා දිනවනම් ලෙහෙන්න කියලා චිත්තක්ෂණ මට්ටමට ගියොත් පෙළදහමේ තියෙන අර්ථයක් පේනකොට ඇහෙන්න බෑ කියලා පැහැදිලි ඇහෙනකොට දැනෙන්න බෑ කියලා දැනෙනකොට හිතෙන්න බෑ කියලා පැහැදිලි ඕකින්ද තමයි දිට්ඨේව දිට්ඨමත්තම් භවිස්සති කියන තැන කෙරෝලට ගියොත් දැක්කොත් දැකීම මාත්‍රයක් වමනයි කියලා ගන්න පුළුවන්. ඒක අපිට අල්ලන්න බෑ. අපිට ගන්න පුළුවන් වෙන්නේ දැකීම දැකීමක් වමනයි කියන එක විතරයි. පැහැදිලිද? හොඳට තේරුම් ගන්න චිත්තක්ෂණ මට්ටමින් ගියොත් පින්වදී මේ පහ ගත්තොත් දැන් මම මේ කියන්නේ ඉන්ද්‍රිය පහ දාන හොදේ. දැන් මේ අත්‍යදින රූපේ සංස්කාරණ ඥාන නෙමෙයි. දැන් ඇඟිලි පහට දාන්නේ අසකන නාසය දිව ශරීරය කියන එක. ඕක දාලා ගත්තොත් චිත්තක්ෂණ මට්ටමේදී ඇහැ කියන එක ඔන්නම් ඇහැ කියන එක පත්තු වෙලා නම් අනිත් හතරම නිවිලා තියෙයි. පහල කණපත් තුනොත් ඉතුරු හතර නිවෙනවා. ඔන්න ඔහොමයි පල්ලෙහාම ලෙවල් එක කියන්නේ. නමුත් අපිට ඕක නෙමෙයි ගෝචර. මට සල්ලම කියන හිතලා දැන් ඕගොල්ලෝ මේ මොහොතේ වාඩිලා ඉන්න ඕගොල්ලෝ තේරෙන්නේ.
වාඩි වෙලා ඉන්නවා කියලා තේරෙන්නේ ඇසටද කනටද නාසයටද දිවටද ශරීරයටද නැත්නම් ඔය සමස්තයෙන්ම එන කොටසටද සමස්තයෙන්ම බලලා අපි ජීවත් වෙන ස්කන්ධ ලෝක තුල කුට්ටි ලෝක තුල ස්කන්ධ කියන්නේ මොනවද කඳු කඳු ලෝකනේ අපිට අහුවෙන්නේ අපිට සීනි ඇට රහක් නෙමෙයි නුඟ ගන්න පුළුවන් සීනි හැන්දෙන්න ගන්න ඕනේ අපි ඒ කියන්නේ කුට්ටි ඕනේ අපි ජීවත් වෙන කුට්ටි ලෝකේ අපි ජීවත් වෙන කාය ලෝකවල කයවල තියෙන ලෝකවල සරලවම අපිට අහුවෙන්නේ ඔය පහම දැන් කෙනෙක් අහයි එහෙනම් හාමුදුරනේ දැන් සතිපට්ඨානෙ වගේ තැන්වලදී සමහර තැන්වල පිනවනේ චක්කු කාය බලන්න ආදී වශයෙන් කියලා දැන් එහෙම වුණොත් එහෙම චක්කු කාය කියන එක අපිට බලන්න වෙන්නේ ඇත්තරම ගියොත් චිත්තක්ෂණවලදී එහෙම ගියොත් නා ඇයි චිත්තක්ෂණවලදී ඉතරනේ පේනකොට ඇහෙන්න බැරි නමුත් ඒක කරන්න බෑනේ දැන් අපි දන්නවනේ ඒක මේ කියන්නේ ලොකු ස්වාමීන් වහන්සේ මේ අර්ථයෙන් හොඳට දෙනවා අපි ගන්නේ මේ මොහොතේ ඕගොල්ලෝ පංච ඉන්ද්‍රියෙම්ම හිතට ගන්නවා තමයි වාඩි වෙලා ඉන්නේ කියන එක නමුත් මේ මොහොතේ ප්‍රමුඛද නැද්ද කන? කන ප්‍රමුඛයි. ඔන්න ඔතනින් තමයි සෝත කාය කියලා ගන්න පුළුවන් වෙන්නේ. අපිට පේන ස්කන්ධ ලෝකෙ තුල ඇහෙනවා කියන කය ඇහෙනවා කියන ස්වභාවය විදර්ශනා කරනකොට අනිත් ඒවා නෑ නෙමේ. ඒවත් තියෙනවා ප්‍රමුඛ නෑ. ඕකට මම කියන්නම් හොඳ සූත්‍රයක්. චප්පාණක සූත්‍රය කියලා බලන්න. චප්පාණක සූත්‍රය පෙන්වන්නේ බුදුපියාණන් වහන්සේ මතක් කරනවා මහණ වඳුරෙකුයි කුරුල්ලෙකුයි තව කිඹුලෙකුයි ආදී වශයෙන් සත්තු හයක් අරගෙන නැටි වලින් ගැට ගහන නැටි වලින් හොඳේ නැටි වලින් ගැට ගහලා අතෑරලා බලන්න කවුද ඔතන වේග වැඩි ශක්තිමත් වැඩි ඒ පැත්තට අනිත් පස් දෙනා වැදෙනවා බැලද කිඹුලා යන්න කැමති අහසටද දියටද කුරුල්ලා යන්න කැමති අහසටද දියටද අහසට ඔතන බලවත් උනොත් කිඹුලා කුරුල්ලා බෑ කියන හිණි යනවද නැද්ද ඕක තමයි මේ තින ආයතන වල ස්වභාවය. කෙනා කෙනා මේ මොහොතේ ප්‍රමුඛ කරලා ඉන්න තැනට තමයි අදහස තේරෙන්නේ. නැත්තම් හොඳට දිනුවා මේවා මේක අද්දැයි මේදී ඔයාලට හොඳට. සාමාන්‍යයෙන් පාර එනකොට අපි වෙන කල්පනාවක ගියොත් මෙච්චර හැමදාම මුදිර කතා කරන මනුස්සයවත් පේන්නේ නැති අවස්ථා දිනුවොත් නැද්ද? අරයට තේරෙන්නේ දැකලාහක බලාගත්ත කියලා. නමුත් අපි දන්නවා දැකලාහ බලාගත්ත නෙමෙයි. අපි දැක්කෙම නැහැ කියන එක. නමුත් අපි පාරේ වැටෙන්න තුව ගියාද නැද්ද? ඒ කියන්නේ මේ මොහොතේ ඇහැ සක්‍රිය වෙලා තිබ්බද නැද්ද? ඒ මොහොතේ ඇහැ සක්‍රිය වුණේ වටපිට මෙනෙහි වෙන්න නෙමෙයි යන්න විතරයි. හිතයි මේ මොහොතේ ප්‍රමුඛ. පැහැදද? පැහැද. චිත්‍රපටියක් බලනකොට ඕගොල්ලන් බිම වාඩි වෙලා දින්නේ කුෂන් එකේ වාඩිලා දින්නේ රෙද්දක් පෙරවගෙනද බලන්නේ කියලා තේරෙනවද නැද්ද? තේරෙනවා. නමුත් ඕකට වඩා චිත්‍රපටියද නැද්ද තේරෙන්නේ? ඔතනදී ඇහැයි කනයි දෙකම ප්‍රමුඛ කරනවා. කෙනෙක් කිව්වොත් ඇහැ තමයි ප්‍රමුඛම කියලා. එහෙම වෙන්න බෑනේ එහෙනම් චිත්‍රපටිය බලලා නෙමෙයි. කන විතරයි නම් ප්‍රමුඛ වෙන්නේ. එහෙනම් චිත්‍රපටිය බලලා නෙමෙයි සින්දුව අහලා තියෙන්නේ. අර දෙකම ප්‍රමුඛ වෙනවා. පැහැදද? ඔවන් තව තේරෙන සරල අර්ථයක් කියනවා. පඨවි ආපෝ තේජෝ වායු වල තියෙනවා සුද්දාසක වල ওই කොටසක්. සුද්දාසක කිව්වේ ස්වභාවයන් හතරක්. දැන් ඕගොල්ලෝන්ගේ අත ගත්තොත් ඔතන තේරෙන්නේ පඨවි ගතිය ප්‍රමුඛ නිසා තද ගතියක් මිසක මේක කළු ගලක් කියලා ගන්න බෑනේ. ගතිය ප්‍රමුඛයි. ඒ වගේ අපි මේ මොහොතේ ජීවත් වෙනකොට අපේ පංචස්කන්ධය තුල රූපස්කන්ධේ ඇහැණං ප්‍රමුඛ වෙන්නේ. එතනට තමයි අපේ හිත යන්නේ. අනිත් ඒවා නෑ නෙමේ. ඒකයි අර යට ඉන්න මිනිස්සයා තිරණික ලයිට් එකක් යනවා එහෙම වගේ කියලා. ඔන්න ඕක දාන්න හේතුව එයා ඔහොම ලයිට් එකපත් වෙනවා වගේ එකපාරට අර ඒකට කියන්නේ රීෆ්‍රෙෂ් වෙන්නේ. ආයි අර මුසපත් වෙන්නේ ඔය පහේම ක්‍රියාකාරීත්වයන් නිසා. නැත්තම් වෙන්නේ මොකද්ද? ඒ මොහොතේ ඇහැ විතරක් වැඩ අනිත් ඒවා පණ නෑ. එහෙම මිනිස්සු නෑනේ කොහෙවත්. අර පහම වැඩ. පැහැදිලිද? ඒ නිසා අපි කියන්නේ අපිට සම්පූර්ණ මෙහෙම කුට්ටියක් තියෙන ජීවිතේ. තේරෙනවද? අපි ගන්න ෂණයේදී මේ කුට්ටියෙන් ඉන්නේ අපි. පැහැදිලිද? අහලා තේරුණු සාගර. හරි. අපි සාඩයන් මෙන්න මේ අර්ථය හොඳට මතක තියාගන්න මේ උපමාව දුන්න දැම්මම ඕකට තේරුම් ගන්න කියන එක. මේ තමයි අපේ ජීවිත ස්වභාවය. අපි ජීවත් වෙන්නේ මෙන්න මේ මට්ටමේ. පැහැදිලිද? අපිට කවදාවත් අර මාත්‍ර මට්ටමේ වැඩ කරන්න බෑ. අපිට පේන්නෙම තඩි කුට්ටි මට්ටමින් ජීවිතේ. ඔය කුට්ටි වලට තමයි අපි ඇලෙන්නේ බැඳෙන්නේ ගහගන්නේ මරාගන්නේ තුවක් වරම වෙඩි තියාගන්නේ පිහි වලින් බෙලි කපන්නේ ඔක්කොම මෙන්න මේ කුට්ටි කතාව නිසා තමයි. සරලවම කෙනෙක් හිතන්න ඉන්නවනම් ඔබ වහන්සේ කිව්වට මාත්‍ර බලන්න පුළුවන් නම් මාත්‍ර බලන්න පුළුවන් කියලා කෙනෙක් හිතන් ඉන්නවනම් මම මේ කියන්නේ. හොඳට දරුවන්ට මාත්‍ර බලන්න පුළුවන් වුණා නම් මම හැමදාම මතක කරන්නේ කවුරුත් ලෝකේ කසාදවත් බඳින්නේ නැහැ. මොකක් අසහා නෙමෙයි. කසාද බඳිනකොට ඉස්සරහා ඉන්න මිනිස්සයා ඉන්නව නැහැ වගේ පේනවනම් අනිවාර්යෙන් මේ මොහොතේම සසර කළ ගිරිනවා. පැහැදවතා. දත් මදින්න යනකොට දත් ටික තියෙනව නැහැ වගේ පිළලා තිනවනම් කවදාවත් ආයි දත් මදින්නවත් හිතන්නේ නැහැ. එයා එපාම කියන මට්ටම වෙනවා.
ඒක වෙන්නේ නැහැ පින්වත්නි බය වෙන්න එපා. ඒ නිසා නෙමෙයි ලෝකේ මේ දුකයි කියලා බලන්නේ බුදුන් වහන්සේ. ඕක අල්ලන්නවත් බෑ අපිට හොඳේ. මාත්‍ර මට්ටමේ තියෙන අසාරත්වයෙන් නෙමෙයි ප්‍රශ්නේ. ඕක මොකාටවත් අල්ලන්න බෑ. බුදු පියාණන් වහන්සේ විතරයි ඕක ගෝචර වෙන්නේ. පැහැදද? ඒකෙන් ඕගොල්ලෝ කලකිරෙන බලාපොරොත්තු ඉන්නවනම් ජීවිතේ. එක පාරමිතාවයි තියෙන්නේ ලෝකේ දැන්ට නම් බුද්ධ පාරමිතාව තමයි. උන්වහන්සේ විතරයි ගෝචර වෙන්නේ ওই සර්වත්‍ය ඥාණයට ওই මට්ටම. අනික් කටට ගෝචර වෙන්න බෑ. පැහැදද? එච්චරට සීග්‍රයෙන් යන්න පුළුවන් හිතක් කාටවත් ගන්න බෑ. පැහැදද? හරි. අපි යන් ඉස්සරහට. මෙන්න මේ මූල ටික හරියට අහගන්න ඕනේ හොඳේ. මේකේ සමස්ත හරයක් තියෙන. දැන් මම ඉස්සෙල්ලා මතක් කරානේ පංචස්කන්ධ ලෝකේ රූපස්කන්ධය තුල තමයි ඔයාලා මේ සංකේත හරියට තේරෙනවා නම් උඩ තියෙන ඇඟිල්ල කියන එකට සංකේතය තමයි කය කියන එක. මේ මස් කය. ස්පර්ශය තේරෙන්නේ මස් කය. එහා පැත්තේ ඇහැ තමයි චක්කු කය කියන එක. ඒ කියන්නේ රූපස්කන්ධයේ රූප රූපිටයි තියෙන්නේ චක්කුව. පැහැදිලි කතාව? රූප රූප ඊට පස්සේ යට තියෙන්නේ රස රූප වලට දිව. අනිත් පැත්තේ තියෙන්නේ ශබ්ද රූප වලට කන. අනිත් පැත්තේ තියෙන්නේ ගන්ධ රූප වලට නහය. උඩ තියෙන්නේ ස්පර්ශ රූප වලට කය. දැන් මේකේ ප්‍රශ්නේ තියෙනවා ධම්ම රූප කොහෙද තියෙන්නේ? ඒක තමයි අර මැද ලයිට් එක වත්තු වෙ ඉන්නේ. පැහැදිලි? යටින් ඕගලන්ට මෙන්න මෙතන පේනවනේ යන්තා. මෙන්න මෙතන යනවා නේද මොකක්ද ඉරා? ඔන්න ඔය ඉර යන්නේ ධම්මයේ තමයි. අර හાર્ට් රේට් එක යන්නේ සංගීතය විතරයි හොඳේ. දැන් බලන්න මේක. ඔය තියෙන්නේ ලෝක ප්‍රසිද්ධ මොනාලිසා රූපේ. ඕක කවදාවත් කණින් බලන්න පුළුවන්ද බැයි? පොඩ්ඩක් උත්සාහ කරලා පුළුවන්ද බැයි? නෑ මං කියන්නේ කණින් බලන්න පුළුවන්ද බැයි? කණින් බලන්න බෑ වින්න. සරලවම කනට අයිති වෙන්නේ ඇහෙන කොටස විතරයි. දිවෙන් බලන්න පුළුවන්ද බැයිද චිත්‍රේ? අමාරු විදිහට. බලන්න බෑ ඔක හොඳේ. මං අලුතින් කියන්න ඕනේ නෑනේ. ඇහැ කියන එක ලැබෙන්නේ පෙනීමේ කෘත්‍ය වෙනුවෙන්. පැහැදිලිද? ඇහැ ලැබෙන්නේ දිට්ඨ කියන කෘත්‍ය වෙනුවෙන්. දිට්ඨ කියන්නේ පේනවා කියන එක. පැහැදිලිද? ඇහෙන් විතරමයි රූපයක් ගන්න පුළුවන් වෙන්නේ රූප රූප කොටසට. කනෙන් නාසෙන් දිවෙන් සරයෙන් හීනෙන්වත් ගන්න බෑ ඔක. හරිද? ඊට පස්සේ කනට අර එහා පැත්තේ කරගන්නේ ටේප් එකක්. ඒ ටේප් එක, ඒ කියන්නේ ටේප් එක කරනකොට සින්දුවනේ ඇහෙන්නේ. ඇහෙන් පේනවද සින්දුව? ඇහෙන් පේනවා සින්දුවේ චිත්‍ර ටික නම්. ඒ කියන්නේ මොකද කියන්නේ වීඩියෝ එක නම් පේනවා මිසක් සද්ද ඇහෙන්න බෑ. පැහැදිලිද? කන අයිති වෙන්නේ කන ඉපදුනේම, කන ජනිත උනේම, කන බිහි උනේම, කන උදා වෙන්නේම සද්ද අහන්න නෙමෙයි අත්‍තරම සද්ද ඇහෙන්න. පැහැදිලිද? අහන එක පස්සේ වෙන්නේ ආයි. පැහැදිලිද? ඊට පස්සේ නාසයේද වෙන්නේ රස තීරණ එකනේ. ගන්ධය තීරණ විගන්ධි. හරිද? නාසයට බෑ බලෙන්වත් කෑමවල රහ බලන්න. සුවඳ තමයි බලා ගන්න වෙන්නේ. තේරුණාද? සුවඳ බලනවද නාසය ආවේ සුවඳ බලන්නද සුවඳ දැනෙන්නද? දැනෙන්න දැනෙන්න ඈ. ඊට පස්සේ තමයි බලන්න යන්නේ කට්ටිය. ඊට පස්සේ දිවට අර වැද්ද පේනවනේ. කෝපි එකේ රහ අතින් ගන්න පුළුවන්ද බෑද? ගන්නම බෑ. සරලවම දිව තියෙන්නේ රස දැනෙන්න. දැනෙන රසට මුලා වෙලා රස විඳින්න යන එක තමයි ගොංකම්. පැහැද? පේන දෙයට මුලා වෙලා බලන් යන එක තමයි ගොංකම්. අවිද්‍යාවගෙන උවට. පැහැද? ඉතුරු වෙනවා තව කෙනෙක් ශරීරය. අර අතින් අල්ලන එකේ ස්පර්ශය හිතට තේරෙනවද නැද්ද? හිත තිබ්බනම් අත් ඕනේද? හිත විතරක් තිබ්බනම් ස්පර්ශය දැනනවද නැද්ද? පැහැදද? හිත තිබ්බා කියලා හරියන්නේ නැහැ පිට. හිත කවදාවත් කයකින් තොරව පහළ වෙන්නේ නැහැ. පැහැදද? සියුම්ම හෝ කයක් ගන්නවා ස්පර්ශයක් තියෙනවා නම්. පැහැදද තව? ඒ නිසා ස්පර්ශය දැනෙන්න මේ ලෝකේ අපිට බිහි වෙච්ච එකම උපකරණය තමයි කය. කය. පැහැදද තව? හරි. දැන් මම මේ ප්‍රශ්නේ අහුවොත් අර වටේ රවුම මැද ඉන්නේ හිත කියලා මම ඉස්සලා කිව්වනේ. පැහැදද? මේ හිත තමයි අර පහෙන් ගන්න සියලු අරමුණු විඳින කෙනා. තේරෙනවද? සියලු අරමුණු හැඟෙන්නේ දැනෙන්නේ පෙනෙන්නේ සමස්ත දිට්ඨ සුතමත විඤ්ඤාත ක්‍රියාවලියට බලපාන මර්මස්ථානයේ මැද හිත කියන එක. පැහැදද? මං උඩින් අර දැම්මේ උඩ පේනවා නම් යන්තම් අර නිකන් මේක ක්ලවුඩ් එකක් වගේ එහෙම වෙන්නේ. ඔන්න ඕක තමයි හිතේ ස්වභාවය. ඒකට පේන්නේ නැහැ යක්කුද බල්ලොද පෙරේතයෝද ගෙම්බොද ඉන්නේ කියන එක. එයාට හැඟීමකින් තේරෙන්නේ තියනවා කියන එක. පැහැදද? මේකේ අර පහත් හරි අර උඩ තියෙන එකත් හරි. ඒකයි පළවෙනි දැන්නම දැම්මේ අන්තිමට. පැහැදද? අර පහත් හරි උඩ එකත් හරි. ඒකයි ආර ශ්‍රාවකය කවදාවත් ඇස් දෙක වහගෙන ඉන්නෝනේ මේක කොහෙවත්. රහත් වෙච්ච උතුමේ නිකන් ඇස් දෙක වහගෙන ඉන්නේ නැහැ. ඒ සමාපත්තිසුවේදී උපරිමේසුවේ ඉන්නවා. නමුත් ලෝකේ පා වෙලා ඇස් දෙක වහගෙන ඉන්නෝනේ මේ. හරසුන් ස්වභාවය තේරලාමයි ඒ උතුමියෝ ඉන්නෝනම් ඉන්නේ. ඒ මොකක්ද මේ අර පහට කරන්න දෙයක් නැහැ කියලා දැන් දන්නවා. ලැබිච්ච එක කොහොමවත් ඉන්නේ නෝ කාගෙන. අර ලබන්න තියෙන එක නැති කරගත්තා නම් වැඩේ. පැහැදිලිද?
එතකොට පින්වත්නි හොඳට බලන්නකෝ අර මැද තියෙන රවුමක් මැද ඉන්න මිනිස්සයාගේ ඕගොල්ලෝ හිතන් ඉන්න විදිහට නැති කරන්න ඕනේ වටේ තියෙන රවුම් පහද නැත්නම් මැද ඉන්න එකද මැද ඉන්න කෙනා ඔය මැද ඉන්න කෙනා තමයි වෘතයේ කේන්ද්‍රය කේන්ද්‍රය තියෙන්න බැරි වුණොත් වෘතයක් පිටවන්න බෑ පහල හැබැයි පින්වත්නි ඕගොල්ලෝ හොඳටම දන්නවනේ කේන්ද්‍රේ කවදාවත් පේන්න තියෙනවද අන්න ඒ තමයි ප්‍රශ්නේ අපිට පේන්නේ වටේ වපසරිය වගේ සර්කම්ෆරන්ස් එක වගේ පේන්නේ අපිට මැද ඕකේ අල්ලන්න බෑ ඒකෙන් තේරෙන්නේ සාමාන්‍ය හැඩ කණ්ඩනාසිර දිවට ශරීරයට හිත අල්ලනවා කියන එක කරන්න බෑ ප්‍රඥාවටමයි මැද කේන්ද්‍රය ගන්න පුළුවන් සාමාන්‍ය ලෞකික ලෝකෙත් ඔය අර්ථ තියෙනවා හරියට ගත්තා හරිද අපි සරලව මම මේකේ පෙන්වුවේ අර ඉස්සෙල්ලා යම් කෙනෙක් හිතන් හිටියොත් අපිට ඒ මොහොතේ පේන එක විතරයි මේ පේන එක විතරයි පේන්නේ කියලා ඒක 100ට 100ක් හරි ෂණ මට්ටමේදී හැබැයි මේ මොහොතක අපි මේ දැන් ජීවත් වෙන ලයිව් මොහොතක අපිට පේන එක ප්‍රමුඛ වෙනවා මිසක් අනිත්‍යව නැති වෙනව නෙමෙයි. පහද පේන එක ප්‍රමුඛයි ඇහෙන එක ප්‍රමුඛයි. ඒ ප්‍රමුඛත්වයට තැන දීලා මේ මොහොතේ කියනවා එක්කෝ දිට්ඨ නැත්තම් සුත නැත්තම් මුත නැත්තම් විඤ්ඤාණ. අනිමය. හරිද? ඔන්න ඕක පෙන්වන්න තියෙන ලස්සන විදිහක් ආවා මේ දැන්. හරිද? අර පහම තොර තෝංචක් නැතුව වැඩ කරනකොට ඔන්න යකාවේ කම්මල වගේ වැඩ. ඉන්ද්‍රිය ටික අල්ලගෙන. පේනව නේද වටේ තියෙන වපසරිය සටපට ගාලා එහෙම වෙනකොට ඇතුළ කැරකි කැරකි මැදත් කරගෙන ඔන්න ඔය මැද කවදාවත් නතර වෙන්නේ නැහැ කරගෙන ඒක ඔන්න ඔය කැරකීම තියෙන තාක් මොකද වෙන්නේ ඔය කැරකීම බාර ගන්න කෙනා ඉන්නේ පහල ප්‍රඥාවන්තය ගහන්නේ පියවනි මැදට හරියට හැබැයි හොඳට තේරුම් ගන්න යුද්ධයක උනත් මැදට ගහන එක සාමාන්‍ය ලේසි වෙන්නේ නැහැ ඒකට සෑහෙන්න කවර් ෆයරින් එකක් දීගෙන යන්න ඕන ඉස්සරහට නැත්නම් එම අනිවාර්යෙන් කුඩු වෙන්නම වදිනවා පහල අන්නේ මේ තමයි ඔගේ දර්ශනය හරියට දේරුවා නම් අතන අර හાર્ට් එක පත් වෙනවා නියන වගේ දාන්න හේතුව ඔයක මනස. අර මැද එක සමානයි අර සුදු පාට පත් වෙන හදවත. ඔය හදවත නැත්තුව නම් හાર્ට් රේට් එක නතර වෙනවා නිකම්. හાર્ට් රේට් එක නතර ගන්න හදන්න එපා හදවත ගහන. පැහැද? මැෂින් එක ගලවන්න විතරයි වෙන්නේ ඒත් එක දීවත් වෙනවා එහෙම. ප්‍රඥාවන්ත වෙන්නේ කෙලින්ම හදවතට ගහන එක. නිකන් ගන්නකො සාමාන්‍යයෙන් මරණය සම්බන්ධත් විද්‍යාවල් දිනු ඉගෙන ගන්න. කියන්නේ මරණ පරීක්ෂණ කරන එහෙම ඒ පරීක්ෂකයෝ දන්නව මරණය සම්බන්ධ විද්‍යාව. ඒගොල්ලන්ගේ පුළුවන් නොත් හම්බුන වෙලාවට අහන්න ඉක්මන්ට මරනවා නම් කොතනද දාන්න ඕනේ කියලා අනිවාර්යෙන් හදවතට එක පිහිපාරක් හරියට ගැහුවා නම් ඒ කෙනා ඉන්න වගේ පේනවා ඒ මට්ටමින් මැරලා යටි හැබැයි කොච්චර නිකන් ගිහිල්ලා වුණත් කකුල් කප කප ඇඟිලි කප කප හිටියා කියලා මිනිහා මැරෙන්නේ නැහැ මිනිහා මැරෙන්නේ නැහැ මිනිහාට මැරෙන්න බෑ ඒ මට්ටම සරලව මෙතන පපුවට අයින් එක තමයි අපිට තේරෙන්නේ පපුවට අයින්ව කියලා තමයි නමුත් ප්‍රඥාවන්තය අයින්නේ පපුව හරහා ඇතුළට පැහැද සාසනේ යනකොට හැමෝටම තේරෙන්න ගන්නවා මේ මනුස්සයා දැන් කලින් වගේ ඇස් දෙක බල උඩ දදා බලන්නේ නැහැ නේ. කන එච්චර දදා ඔබදුබ අහන්නේ නැහැ නේ. මිනිසුන්ට පේන්නේ රූප නිරෝධ කරනවා වගේ තමයි සමහර ලාට. හැබැයි රූපයට එහා ගිහිල්ලා රූප බලන්න අහන්න දකින්න හිතන් ඉන්න හදවතයි මේ කට්ටිය මරන්නේ. ප්‍රඥාවන්තයෝ නම් හොදේ. නැත්තම් මොකෝනේ සර්ලෝ. අනිත් මිනිසු හිතන එක හරිම තමයි. ඇස කන්නාසි දිවරිව අහන් ඉන්නවා. ඒක වැඩියන්නේ නැහැ. නිකන් ගන්නකො අර වටේ තියෙන ඔය එහෙ මෙහෙ යන කොටු ටිකත් නතර වුණා කියලා අතුරු නතර වෙයි කියලා හිතනවා. රොයිනේ පැල් නැතනි ගම්බානකෝ මේ රූපේ මේ මනුස්සයා හෙල්ලෙන්නේ නැතුව ඔහි ඉන්නවද නැද්ද දැන් මේක සංවර වෙලා තියෙන්නේ නැහැ ඔය තියෙන්නේ කම්මල වැඩ පැහැල්ද පැහැල්ද මම කියන්නේ මේ එක දර්ශනික තියෙනවා සෑහෙන අර්ථය ඉතින් ඔක්කොම කියන්නේ ගියාම සෑහෙන ලෝකයක් හරි අපි යන් ඉස්සරහට ඔන්න ඕක තමයි දැන් ලොකුම වැඩේ ඔය දුකයි දුකයි කියන එක තමයි ප්‍රශ්නේ මම මුලින්ම කිව්වේ අන්තිමට කෙරෝලක් නැතුව පණවන් ආවට පස්සේ ඒ ඔයම තස්ස කෙවලක් අන්ද දුක්ඛක් අන්ද සමුදය ඕක තමයි ප්‍රශ්නේ දැන් පැහැල්ද හැබැයි මම දැන් බලන්න ඕනේ මේ කතාව මේකේ දුක කියන එක දුකක් කියන එක ලෝකේ තියෙන්න බැරි නම් මම කිව්ව අර්ථ දෙකක් තියෙනවා නේද ලෝකෙත් දුක තියෙනවා හැබැයි ආර්ය ශ්‍රාවකයෝ අවබෝධ කරන්නේ ලෝකේ තියෙන දුකද වෙන එකක් මම මම ප්‍රශ්නේ අහපු විදිහට දැන් කියන්නේ ඕක ලෝකේ තියෙන දුකද හොයන්නේ ලෝකය දුකයි කියලාද හොයන්නේ ලෝකේ දුකයි ලෝකේ දුකයි කියන්නේ දෙකක් හොඳේ ලෝකයේ දුකක් හෙව්වොත් දුක අයින් කරගත්තා නම් ලෝකේ ඉන්න පුළුවන් බුදුවැණන්සි කිව්වේ ලෝකයේ දුකද ලෝකයම දුකයි කියලා තේරෙනවනේ එක වචනින් වෙනස් වෙනවා හොඳේ මම අර ඊදාසල කියන්නේ අල්කිරීම කි වෙනස් වෙනවා කියලා කොම්බෝ අල්කිරීම කි ඔන්න ඔක තමයි ප්‍රශ්නේ ඔය දෙක හරියට නිච්චි නැත්තම් හිතට අනිවාර්යෙන් දන්න තු වෙන්නේ මොකද්ද දුක අයින් කරලා සැපටි කොහාගෙන ඉඳයි හදන්නේ කවදාවත් ඉවරෙන්නේ නැහැ උපරිම සැපක් ගත්ත හැකි කොහෙද අසන්නුන ගම මහකල් වංශය උතුරේ ඉන්න පුළුවන් ඊට පස්සේ ආයෙනවා පැහැද දැන් මේක වෙලයි
පින්වත් බලන්න ඕනේ දුකයි කියන එක සුදුසුයි කිසි ප්‍රශ්නයක් නැහැ හොඳේ වාඩි වෙලා ඉන්නක දැන් දුකයි තමයි නමුත් ඔය දුකෙන්ද බේරෙන්න ඕනේ කියලායි බලන්න ඕනේ මට සරලව කියන්න පින්වත් මේ ඕගොල්ලෝ මේ කය ලබාගත් එකේ අපි හිතන විදිහට ආනිසංසය නිසා වාසිය නිසා අපිට මේකට කවන්න වෙලා පොවන්න වෙලා නාවන්න වෙලා ඇදන් දුවන්න වෙලාද නැද්ද හිඟා කන්න වෙලා වගේ අර්ථයක් එන්නේ නැද්ද පැහැදිලිද ඕක මහා දුකක් තමයි ඔය දුක නෙමෙයි කියන්නේ බුදු පියාණන් වහන්සේලා ඕක ගැන කතා කරලා වැඩක් නැහැ ඕන තිරිසනේ පවා දන්න ඕක දුකයි කියන එක පැහැදිලිද ඔතන නෙමෙයි උන්වහන්සේලා මතක් කරන්නේ හොඳට වරනේ ඒකයි මම කිව්වේ පෙලක් අහනකොට දහම පරිශීලනය කරනකොට තේරෙනව නම් අපිට තේරෙන දුකම නෙමෙයි කියන්නේ කියලා ඒ කියන්නේ දහම නෙමෙයි හොඳේ මොද ඊට වඩා සර්වත්ත ගෝචර දහමක් මේ තියෙන්නේ සරණ ගෝචර කියන්නේ බුදු පියාණන් වහන්සේ ගෝචර කියන්නේ නෙමෙයි උන්වහන්සේ තමයි ගෝචර නමුත් ඒ මට්ටමේ ප්‍රඥාවක් තියෙන්න ඕනේ බුද්ධ ප්‍රඥාව නෙමෙයි සාමාන්‍ය ලෝක සම්මතයේ සෑහෙන ප්‍රඥාවක් තියෙන්න ඕනේ අර්ථ ගන්න පැහැදිලිද හොඳට තේරුණාට මේ ලෝකේ තියෙන දුකෙන් නිදහස් වෙන්න නම් කාටවත් බෑ මොනවා කරත් මම මොකද කිව්වේ ලෝකේ තියෙන දුකෙන් නිදහස් වෙන්න බෑ හොඳේ ලෝකය දුකයි කියලා දැක්කොත් මේ දුක ඉවසන්න පුළුවන් මට්ටම එනවා මොකද ලෝකයේ දුකක් බිහි වෙන්නේ ලෝකය කියන එක පිළිහිටියොත් ලෝකය ම දුකයි කියලා තේරිච්ච කෙනාට මේක ආයි නිකන් ගණන් ගන්නම දෙයක් නැතුව යනවා මොකද ලෝකය ම දුකයි කියලා හඩෙන්නේ පැහැදිලිද ලෝකය ම දුකයි කියලා තේරිච්ච කෙනාට ලෝකයේ දුක කියන එක ගණනකටවත් එන්නේ නැහැ ඕකින්ද තමයි පෙළේ මතක් කරන්නේ ආර්ය ශ්‍රාවකයෙක්ගේ උඩ හැම ගලවන් ගියත් කුඩු හැමක් ගලන් ගියා වගේවත් ගණන් නැහැ හැබැයි සාමාන්‍ය පුතජනෙගේ කුඩු හැමක් ගලවන් ගියොත් අහලා හරි මිනිහට නිකන් අතම කපන් ගියා වගේ දුකයි එච්චර දරුණුයි මේ අන්ත දෙක පැහැදිලිද මෙන්න මේකයි බලන්න තියෙන්නේ ඔන්න ඔය මගේ දුක කියන එක බලන්න ඕනේ. ඒ කියන්නේ මේ දාන්න හේතුව මගේ දේවල් නිසාද දුක තියෙන්නේ නැත්නම් මගේ නොවන දේවල් නිසාද දුක තියෙන්නේ. ඔගොල්ලෝ ඉන්නේ හරියකද වැරදි කියද? මගේ දේවල් නිසාද දුක එන්නේ මගේ නොවන ලෝක නිසාද දුක එන්නේ? සරලවම මගේ දේවල් නිසා දුක එන්නේ. මගේ නොවන දේවල් නිසා බින්දු මාත්‍රයක් දුකෙන්ද බෑ. පැහැදිලිද? දුක එන්නේ නැහැනේ මේ දුක එන්නම බෑ. නැත්තම් මොකෝ වෙන්නේ මගේ නෝනේවත් හොයන්න වෙනවා මේක දැන් ගිහිලා රෝහිතස්ස බ්‍රහ්මණයාට මොකද්ද තදාදිනවස මතක් කළේ රෝහිතස්ස බඹයක් පමණ අනිත් කට්ටියගේ ශරීර වලින් තමයි නිවඳගෙන ඉවද මම කිව්වේ නෑනේ බඹයක් පමණ තමන්ගේ ශරීරය තුලයි සමුදයක් නිරෝධයක් තියෙන රෝහිත රෝහිතස්ස ඔබ පයින් ගමන් කරලා ලෝකේ හොයන්න බැලුව තමයි ඒක වැරදි ඒක කරන්න බෑ ස්වාමිනී සාදු සාදු උභහන්සේ ඒක කලින්ම දන්නවනේ කියලා කියනවා ඊට පස්සේ ආයි අනිත් පැත්ත කියනවා හැබැයි ගමන් කරන්න නැතුව ඔගේ කෙලවරක් දකින්නත් බෑ. උනාසි කිව්වේ පයින් ගිහිලා කරන්න බෑ. හැබැයි ධර්ම මාර්ගය පුරන්න නැතුව මේකේ කෙලවරට යන්නත් බෑ. බලද? ඒකයි මේ වartifactId. අපි එක සම්මුතියට එන්න ඕනේ. මගේ කියන ලෝකෙ නිසා තමයි මගේ කියන කොටස නිසා තමයි මේ සමස්ත දුක එන්නේ. බලද? දැන් ආයි ප්‍රශ්නයක් එනවා. කියන්නේ අපි දැන් හොයාගන්න වෙනවා දුක එන කොටස කොහෙද තියෙන්නේ කියන්නේ. දැන් නිකන් කියවලන්නේ මගේ කොටස නිසා තමයි දුක මගේ කොටස නිසා තමයි දුක ඒකෙන් නිදහස් වුණා නම් හරි කියලා කෙනෙක් ඕක කියනෝ නම් ප්‍රත්‍යක්ෂ සිහියකින් එයාට කියන්න පුළුවන් වෙන්න ඕනේ මගේ කොටස මොකද්ද මගේ නෝන කොටස මොකද්ද කියන එක එහෙම වුණොත්ද නැද්ද හරියට අපිට වෙහෙස මහන්සි අඩු කරලා දුකෙන් නිදහස් වෙන්න මොකක් එන්නේ නැත්තම් ඉන්නේ ලෝකේ හැම දෙෙම හොය හොය ගිහිල්ලා දුකෙන් නිදහස් වෙන්න වෙනවා ඔක හරියටම සමානයි කණාමුට්ටි තරගෙට කණාමුට්ටි ගහනවා නම් ප්‍රඥාවන්තේ මම මේ කියන්නේ ටැක්ටික් එකක් අවුරුදු උත්සවයේ තෑග්ග ගන්න ඕන කණා මුට්ටි එල්ලලා තින තැන කලින්ම ප්‍රඥාවන්තයෝ කියලා බලනවා වටේ බලලා පොඩ්ඩක මාක් එකක් තියාගන්නවා හිතේ හොර වැඩක් කරනෝ නෙවෙයි පිහිටි භූමියේ මාක් එක තියාගන්න යා ඊට පස්සේ පටි බැඳලා වටේ කරගනෝනේ ඔල්මොරොන්දම් වෙන්න ප්‍රඥාවන්තයා ඔල්මොරොන්දම් වෙන්නේ නැහැ එයා සිහියෙන්ම කරගෙනවා වට කීයක් කරවුද කියලා මතක තියාගන්න එයා ඒ වටේ හිමීන් කරනෝනේ පැත්ත ආයි දැන් සමමිතිකයි පාරට දැන් දන්නෝනේ කණා මුට්ටියට අඩි දෙකක් ඉස්සරහෙන් තමයි මේ ගල තිබ්බේ. එතන තිබ්බ සැනින් එක සැරේ ගහන්නේ ආයි ලක්ෂයක් පොලිමේ හිටියත් පළවෙනි කෙනා මුට්ටිය විදිනවා. මගේ සහ මගේ නෝන ලෝකෙ මේක හොයාගන්න වෙනවා. අපි නේ වැඩ ගම කවුරු හරි දරුවෙක් මරලා කියලා දැන්. හරිද? මට කියන්න ඕක ඇහුවාම ඔයාලා දුකක් හිතනවද නැද්ද? ඕගොල්ලෝ හිතන් ඉන්නේ දුක කියන එක මොනවා කියලාද? ඇඬෙන්න මොන කියලා හිතන්නේ? සංවේගයක් එනවා කියන්නේ සංවේගයේ අවසාන ප්‍රතිඵලය හැට කඳුලක් ගිනීමද නැද්ද? තව ටිකක් හිටියන.
ඒනිසා තමයි සංවේග ජනක ප්‍රවෘත්ති කියන කලින් කලින් දාන්නේ අවදානේ විනිසයි හැඟුම් බර සියලු දෙනාම ඉවත් කරන කියලා 3 2 1 කියලා කවුන්ට් වෙන ඕකට නැත්තම් අඬනෝනේ කට්ටි ඉස්සරහ ඉඳන් මම නිකන් ඉතල කියලා බිමන්දි ඔය කොට උදා වඩා මම ඒ දවස්වල ගන්න උදාරේ මම කියනවා ඒ දවස්වල මමත් ගිහි කාලේ ඉන්නකොට පොඩි ගැහණු දරුවෙක්ව කෙලසලා දූෂණය කරපු ආරංචියක් ලංකාවේ ගියා එදා ඔය ප්‍රවෘත්ති ටීවී කියනකොට මට නිකන් කියන්න දුකක් හිතුණාද ඇත්තම දුක හිතුණ නැද්ද දුක හිතුණානේ දැන් ඔයගොල්ලෝ කලින්ම කිව්වනේ මගේ දේවල් නිසා තමයි දුක කියන එක කිව්වා නේද කිව්වා හරි දැන් මට කියන්න ඔය මැරිච්ච පොඩි දරුවා තමන්ගේ දුවගේ දුවද නැත්නම් තමන්ගේ දුවද නැත්නම් අල්ලපු විතර කාගේ දුවද තමන්ට දරුවෝ ඉන්නවනේ ඒ වගේ නිගැහැණීමක් තමයි ඉන්නේ එහෙමද අපි හිතන්නේ පැල් පියානි සමස්ත ලෝකයට ඔක දුක එන්නේ හැබැයි අහලා බැලුවොත් එහෙම දුක එන්නේ මොනවෙන්ද තග්ගලගෙන මොකද මගේ වස්තු නිසා තමයි දුක මගේ වස්තු නිසාම දුක එනවා නම් මගේ නෝන වස්තුවක් නිසා දුක එන්නම බැයි නා මට සම්මත රාමුවෙන් ඉඳලා කියන්න ඒ දරුවා මගේද මගේ වෙන්නම බැරි වෙලා තිබ්බේ මගේ වෙන්නම බැරිලා තිබ්බේ සම්මතය තුල මගේ වෙන්න බෑ කියලා අපි කියෝ කියෝ හිටියට පින්වත්නි මගේ වෙන්න බැරි දේවලුත් හිතෙන් අල්ලලා ඉවරයි ඒකයි දුක පැහැදතාව මෙන්න මෙතන හුඟක් සූක්ෂම වැඩි හොඳේ ඒකයි පිළිසට හිතෙන්නේ මාර්ගය වඩාගෙන ගිහලා මගේ ලෝකෙ නිරුද්ධ වුණා නම් අනිත් ලෝකවලට ඉතින් මොනවා වුණහම මොකද අනිත් ලෝක ගැන දන්නවා කියන්නේම තමන් ඒකට බැඳිලාද නැද්ද සමස්ත රාගක්ඛය දේශක්ඛය මෝහක්ඛය නම් නිවන කියන කී අර්ථකතනය කොතනකට හරි හිත බැඳිලා නම් එයා රාගක්ඛය වෙලාද තාම රාගයේ තිනවද රාගයේ තිනවා කියන්නේ ද්වේෂයේ තිනවද නැද්ද ඔය දෙක තිනවා කියන්නේ අනිවාර්යෙන් මෝහය බහිනවද නැද්ද ඒ කියන්නේ රහත් වෙලාද රහත් වෙන්න බැරි වෙලාද දිට්ටි සම්පන්නයි කියන කෙනා සමස්ත රාගක්ඛය දේශක්ඛය මෝහක්ඛය දන්න කෙනෙක් කියන්නේ ඔතේ මගේ කොටස අඩුපාඩු ටික හිමින් හිමින් නිරෝධ කරන් ගිය දවසට අනිත් ලෝක ටික නිරෝධ වෙලා යයි පුළුවන්ද මම මුලින්ම කිව්වේ මොකද්ද දිට්ටි සම්පන්න වෙන කෙනා කෙරවල දැකලා ඉවරයි කියන්නේ රහත් බව ප්‍රත්‍යක්ෂයට සම්මා දිට්ඨියට පත් වුණා නම් ඒ කාන්තෙන් නියතයි සම්බෝධි පරායන වෙනවා බුදු පියාණන් වහන්සේ නතර ගන්න බෑ හොඳ ඒකයි ඔගේ තැන පැහැද දැන් මම මේ කියන්නේ ඒකයි යම් තැනකට තමන්ගේ හිත බැඳ ගත්තොත් පිටින් හොඳට තේරුවන රාගෙන් මත් වෙලා දේශයෙන් ගැටෙනවමයි මෝහෙන් අඳුරු වෙලාමයි පැහැද මට කියන්න ඕකේ මේක හිතලා රාගයෙන් බැඳුනට පස්සේ ද්වේෂයෙන් ගැටුනට පස්සේ මෝහෙන් අන්ධ වෙනවද අන්ධකාරේ ඉන්න නිසාම ඇලිලා ඒ නිසාම ගැටනවද අන්ධකාරේ ඉන්න නිසාමයි ආ ප්‍රඥාවන්තය හොයන්නේ රාගේද ද්වේෂේද මෝහේද මෝහය තමයි සාසනීය තැන මෝහය කියන්නේ මුලාවට මුල එන්නේ අවිද්‍යාව ඒකයි තැන පැහැද දැන් හොඳට තේරුවානේ මේක ඕගලන්ට මේ මොහොතේ හිතින් කයින් වචනෙන් හිතන්න කියන්න කරන්න පුළුවන් යම්ම දෙයක් තියෙනවා බින්දු මාත්‍රා බයෙන්දපා ඒ දේ ඕගලංගිමයි සම්මතෙන් හැබැයි කියයි ඒක මගේ නෙමෙයි කියලා මම නිකන් සල් උදාහරණයක් කියන මේ වටාපත කාගේද සම්මතේ තිරුණා නම් අපේ නෙමෙයිනේ නමුත් වටාපත කියලා දන්නවා කියන්නේම තමන්ගේ වටාපත තමන්ගේ හිතේ තියෙනවද නැද්ද එනයි ඉතින් බයෙන්දපා මේක නිකන් හරි මෙතන වැටුනොත් ඒකයි 10 දිනක් විතර ඇවිල්ලා මේක උස්සන්න හදන්නේ තමන්ට අයිති නැත්තම් තමන්ට පිළීමකුත් එන්න බෑනේ තමන්ගේ රෝණ වස්තුවකින් එහෙනම් දුකක් නැහැ කියනවාද පිළීමක් තියෙන්න බෑ කියන එකනේ මේ කරනවම දුවන්නේ ඒ කට්ටිය පිළීමක් තියෙන නිසාද නැද්ද මම නිකන් කියනවා රහතුන් වහන්සේලාට සංඝයාගේ වස්තුව කියලා පිළීමක් තියෙනවා පැහැදිලිද හොඳට තේරුම් ගන්න හිත තියපු තියපු තැන් මාලිගාව කියලා පෙන්වන්නේ සමහර තැන්වල සාමාන්‍ය ලෞකික විවාහරේ අන්න ඕක තමයි තැන හිත තිබ්බේ යම් තැනකද ඒක මාලිගාවම තමයි ඔය මාලිගාව සම්මතයට ආවම සමහර තැන්වලදී ඔකට මලගේ කියනවා සමාර්ථංගලදී උකට මගුල් ගේ කියනවා එච්චරයි වෙනස. පැල්ද හොඳට තේරුම් ගන්න ඕගලන්ට මේ මොහොතේ ලෝකේ දෙයක් තේරෙනවා නම් ඒ කෑල්ල තමන්ගේ තමයි. ඒක තේරන තාක් සියලු ලෝක සත්වයාට බිස්නස් එක කරන් යත හැකි. දැන් ගත්තයි මේ එකක්. ඒක නේනම් හාමුදුරුවෝ කෙනෙක් හරියට මේ අසත්පුරුෂු නිසා තමයි මේ වැඩේ වත් වෙලා තින්නේ. කියන්නේ අසත්පුරුෂෝ කවුද? අසත්පුරුෂයා කවුද? මම අසත්පුරුෂයා තමන්. තමන්ගේ හිතේ තියෙන ගතිය අඩුපාඩු නිසා දුරලන්න බැරි වෙච්ච අඩුපාඩු නිසාද නැද්ද තමන්ට මේ ලෝකේ ඉන්න මිනිස්සු එක එක දේවල් දෙන්න පුළුවන් වෙලා තියෙනවද ලෝකේ මිනිස්සු සත්පුරුෂයද අසත්පුරුෂයද පරම සත්පුරුෂයි තමන්ට ඕන දේමයි දෙන්නේ කඩේට ගියාම කන්ට ගහලා කියනවද අරම්පලයන් කඩේ කියලා නෑනේ මොනවද මහත් වෙන්නේ කියලා කරුණාවෙන් අහනවනේ ඉතින් ඒකම මහා කරුණාව කමන්ද නැද්ද
ඉතින් අපි අසත්පුරුෂ කියලා ගන්නොත් එහෙම අපේ තියෙන අසත්පුරුෂකම තමයි කියන්නේ. මායාවට අහු වෙන්නේ කවුද? මායාව තමයි ගැටලුව මේ. ඒ මනුස්සයාත් මායාව දානව නෙමෙයි. සාධාරණව මට සල්ලු ගැනු මේක. මට නිකන් හිතලා කියන්න සරලවම සබන් දැන්වීමකට පොත්ත සුදු ගෑනු දරුවෙක්ව දැම්මේ නැත්නම් අද දින සබන් වෙනදාම තියෙන්න පුළුවන්ද? පොත්ත සුදු ගෑනු ළමෙක්ව දානවා කියලා තීරණය කරේ සබන් කම්පැනි අයිතිකාරද නැත්නම් මේ වටපිටාවේ ඉන්න සමස්ත ජනතාවගේ අදහස දැනගත්ත එක මුල් කරලාද? අදහස තියෙන්නේ කම්පැනි කාටද නැත්නම් අදහස දාන මිනිසුන්ගේද? අවශ්‍යතාවයට අනුවයි සැපේ උඹ දෙන්නේ නැතුව සැපේ උඹට අවශ්‍යතාව හදන්නේ නැහැ ලෝකේ. ඉකොනොමික්ස් කරලා දිනනනම් යන්තම් දන්නවද ඉතින්? පහල්ද? ඉල්ලුමටයි සැපේ උඹට ඉල්ලුම් හදන්නේ නැහැ ලෝකේ. ඕක තමයි මූල න්‍යාය. පහල්ද? ඒ නිසා කවදාවත් කියන්න බෑ කම්පැනි අයිති මිනිස්සු තමයි අපිව කෑවේ කියලා. අපිට කණ්ඩෝ නිසා ඒගොල්ලෝ දුන්නේ. පහල්ද? ඒකයිද? හරි. දැන් මෙන්න මේක අර්ථ ගන්න. සමස්තය කියන ලෝකය ගත්තාම තමන්ට සාපේක්ෂව යම් තැනක් ගැන හිතන බින්දු මාත්‍රිය නිමිත්තක් හරි තියෙනවනම් ඒ සමස්තේ මගේ ලෝකේ තමයි. පැහැදිලිද? ඒ නිසයි රෝහිත අසර කියන්නේ දා බුදුමහාස මොකද්ද? ලෝකේ සමුදයත් නිරෝධයත් බඹයක් පමණ තමන් තුලින්ම පණව ගන්න කියලා. පැහැදිලිද? තමන්ගේ හිත යම් තැනකට යොමු කරන්න පුළුවන් වෙනවද ඒ මට්ටමේ එක තමන්ගේ ලෝකේ. පැහැදිලිද? ආයි තමන්ගේ ලෝකේට උදාහරණ මුලින්ම කිව්වේ පංචස්කන්ධය. ආයි ඕනනම් රූපේ දහස සංඥාකර විඥාන. ඔය ඔක්කොම එපා වෙලා වණන් මේ මොහොතේ තමන්ගේ ලෝකෙ මොකද්ද? බණ. බණ තේරෙනවා කියන්නේ කන මේ මොහොතේ තියෙනවද නැද්ද හොඳට? මේ මොහොතේ වල සතර භාගද වෙන්නේ නැති වෙයි. නමුත් අපාය හා සමාන 31 ලෝකතල ඉපදී තියෙනවද නැද්ද? හොඳට දරු ගන්න උදේ. ඔය සියලුම සවන්නස්ලා මහා කරුණාවෙන් කියන්නේ සත්පුරුෂ නිසායි කියන්නේ සතර අපායෙන් වැළකෙන්න කියන එක. බුදුගණන්වහන්සේ එහෙම කියනෝ නෙමෙයි. උන්වහන්සේ කියන්නේ මොකද්ද? නිබ්බාණං උපනිදාය සබ්බ උප්පත්තියෝ දුක්ඛති. මහන්නි නිවන්ට සාපේක්ෂව සමස්ත උප්පත්ති දුකයි. ඕක කියවන කවුරු බණවත් අහන්නේ? මේ නිසායි කරුණාය අර කියන්නේ. සතර අපායෙන්වත් ගැලවෙන්න කියලා. බුදු වෙනවාසලා මතක් කරේ මොකද්ද? සෝතාපන්න වෙන්න කියලා. අපි හිතන් ඉන්නේ එහෙම කියලා තමයි. සරලවම කිව්වේ මොකද්ද? රහත්ම වෙන්නලා කියලා කිව්වේ. ඒකයි දැන් එච්චර උත්කෘෂ්ඨව හදවතක් තිබුත් මේ. සාමාන්‍ය කෙනෙක් නම් දැන් ඉතින් කොහමද සෝවාන්නේ? කොහොමද ඉතින් නිවන් දකින්නේ? කමන්න නැහැ ඉන්න කියලා. බුදු වෙනවාන්සෙම නැහැ. අනාගාමී වෙච්ච උත්තරමයට පවා කියන්නේ මොකද? අසුචි වලින් පැන්නට කමන්න නැහැ ගඳතාව කියන එක. අනාගාමී කියන්නේ අසුචි වලින් පැන්නන. සෝතාපන්න කියන්නේ මොකද? තාම අසුචි ගාන් ඉන්නේ කියන එක. එහෙනම් සෝතාපන්න උනේ නැහැ කියන්නේ අසුචි තාම කනවා කියන එක. දවෝල බලන්න. තේරුණේ? මම දැන් ඔයගොල්ලන්ට පෙන්නන්නම් ඔයගොල්ලෝ දන්න විදිහට ලෝකේ තියෙනවා කියන එක. මට කියන්නකෝ මේකට කියන්නම් මොකද? තව වක්‍රයක් නෙමෙයි සාමාන්‍ය ත්‍රිමාණ ගතියක් තියෙනනේ ඔයෙත් කියදැයි තවනවා මේ කියන්නේ බෝලේ මතවයි හරි මූලික සම්මත ඒවා ඕනේ මට කියන්නකෝ මේකට කියන තවනම් ඔයක සම්මත ස්ටෑන්ඩඩ් සිම්බල් එකක් ඒක කියන්නේ රවුම කියන්නේ වෘත්තිර සමාන වදනය. දැන් මේකට කියන සමස්ත නමක් කියන්නකෝ. හඳ වගේද මොන වගේද කියලා. ඉතින් බහගෙන යනවා වගේ. ඉතින් බහගෙන යනවා වගේ. මම නිකන් චෙක් කරන්න කිව්වේ. එතකොට තේරෙනවද? පේන විදිහත් වෙනස් තමයි අපි හැමෝටම. මොකද ඇස් වෙනස් නිසා පේන රූප වෙනස්. අපි හිතුවා අපි හැමෝටම එක ඇස් තියෙන කියලා. ඒත් කිනා කිනා හිතන්නේ වෙනස් විදිහට නේද? ඇහෙද ලෝකෙ තියෙන්නේ ඇහ ක්‍රියාත්මක කරන හිතේද ලෝකෙ තියෙන්නේ? ඒ කියන්නේ ඇහැ නැතිනම් ලෝකේ තියෙන්න පුළුවන්ද බෑ? බෑ. ඇහැ උපනිශ්‍රියමයි ලෝකෙ බිහි කරන්න. තමන්ගේ රෝ. ඔව්. යම් දවසක තේරෙනොත් ඇහෙන් රූප බල්ලා නැහැ කියලා එයා මිනිහි කරලා යනවා ඇස් නැත්තනකට. එහෙම නේ මං කියුවේ. රූපය සම්බන්ධ අදහසක් ගන්න නම් යාට ඇහැ කියන එක තියෙන්න ඕනේ. ඊට පස්සේ යම් දවසක තේරෙනොත් ඇහැ නම් තුච්චයි ඉඳයි කියලා එයා ඒක මිනිහි කරලා අයින් කරනවා. පැහැදද? නැත්නම් නිකන් ගන්නු මේක පෙන්ටගන් කියලා මං කිව්වොත් දැන් දැන් මොනවද දිනනද කියලා මන් දන්නේ නැහැ. මට තේරිච්ච හැංගි මොකක්ද නේද? ඇමරිකාවයි. පෙන්ටගන් කියන්නේ කොහෙද? මම කිව්වේ නැහැ ඇමරිකාව කියලා. පෙන්ටගන් කියන්නේ පංචාස්ත්‍රයට. මේ වගේ උදැන.
මේකයි හොඳේ මම අන්ධ වෙලා නැති නිසා මට ඔක හරියට ප්‍රත්‍යක්ෂ කරන්න බෑ හැබැයි ওই ප්‍රශ්නේ ආවට පස්සේ මම පොඩි ගවේෂණයක් කළා ඇතන මොකක් තත්ත්වය කියලා බලන්න මට හම්බුණා YouTube channel එකක් තියෙනවා ඒ කෙනා සුද්දෙක් එයා සම්පූර්ණයෙන් වීඩියෝස් ඒ කියන්නේ දර්ශන හදලා අන්තර්ජාලයට නිකුත් කරනවා අනිත් මිනිස්සුන්ට දැනගන්න කොහොමද අන්ධ කෙනෙක් ජීවත් වෙන්නේ කියලා මේක මට ලස්සන දැනක් හම්බුණා ඒ මිනිස්සයා කියනවා ඒ මිනිස්සයාගෙන් ඇහුවොත් ඔරේන්ජ් කියලා ඔරේන්ජ් කියන්නේ තැඹිලිනේ ඔරේන්ජ් කියන්නේ තැඹිලි සහ පළතුරු මොකද්ද දොඩ ඔරේන්ජ් කියලා කිව්වොත් එයාට එයාට විශ්සර කරන්න පුළුවන් අපිට වඩා එහා දොඩංගිලි අපිට වඩා හොඳට පේන ඔහොම බැලුවොත් කොහොමද ඔක් කරනවා එතියා එයා අහපු සද්දෙට මොකද කරන්නේ අනිත් ඉතුරු ටිකම මතක් කරලා ගන්න අපිට අද ලේසියයි මට කියන්න අහන එකට වඩා පේන එකෙන් හිතට තේරෙනවද නැද්ද ඒකනේ සාමාන්‍යයෙන් මල්ටිමීඩියා යුනිට් දාලා උගන්වන්නේ ළමයින්ට කැම්පස් වල නම් එහෙමමයි කරන්නේ ලෙක්චර්ස් ලා කවදාවත් පොතවල ලියන දෙන්නේ නැහැ කෙලිම දාන්නේ රූප ටික මේක බලහල්ලා උඹලට තේරෙනවා අන්න එහෙමයි ගන්න බෝධ ප්‍රඥාව දින කට්ටියට රූපකින් දෙන්න පුළුවන් අදහස ලේසි නැහැ සෑහෙන දරුවෝ කියනවට වඩා පියවර කියන්නේ දහසක් වචන වලින් කියන්න පුළුවන් එක දේ ටොයිලට් එකේ තියෙන සිම්බල් එකෙන් පේනවද නැද්ද සියලු මිනිස්සු දන්නවනේ මේක ගැහණු සහ මේක පිරිමි කියලා එක සංකේතයයි හිඟන්න ගේ ඉඳන් මහරජ දක්වා ඔක දන්නවා පහළ එක ඡාය රූපේ දින විශාලත්වය හැකියාව පහළ දා අන්ධ කට්ටිය ඒකයි බොහෝ දුරට අභව්‍යයි නිවන් දකින්න මොකද ඒගොල්ලෝ දන්නේ නැහැ හරියට ලෝකේ ස්වභාවය දැන් ඒගොල්ලොත් ඒගොල්ලන්ගේ හිතේ තරම් ඉන්න අදහසකින් ඉන්නව මිසක් බේල් ක්‍රමය කියන්නේ මොකද ආයිත් බලෙන් කවන මුදුගංගයක් එකක් ඒගොල්ලෝ කරන්නේ මොකද ස්පර්ශයට හිත බැඳලා දිනේ දැන් කියන්න පුළුවන් ඒ බේල් ක්‍රමයේ තියෙන සංඥා තිබ්බොත් නේ මට කියන්නකෝ දැන් රූපේ පෙනපිඩා පෙනපිඩුව කොහොමද බේල් ක්‍රමයට කියන්නේ පෙනපිඩුවේ ස්වභාවය බේල් ක්‍රමයෙන් පෙන්වන්නේ කොහොමද අනිවාර්යෙන්ම විරුද්ධ වෙනවා ඇයි බේල් ක්‍රමය කියන්නේ ලෝක සම්මතයක් ලෝකයා විසින් පනෝපු සම්මුතියක් සාසනීය ලෝකේද ලෝකෙන් විතරද ලෝකෙන් විතරයි ලෝකෝත්තර සාසනයක් පනවන්න බෑ සාමාන්‍ය භාෂාවකින් ඔය භාෂාව අපිට පාවිච්චි කරලා නිවන් දකින්න හැකියාව ආවේයි කියලා හිතුවේ නැද්ද පළවෙනි හොඳට නෝන භාෂාව කියන කත් කියලා මේක කරන්න බෑ එයාට තියෙන්න ඕනේ ඇසකන නාසය දිවසරේ කියන කී පංච ඉන්ද්‍රිය උප්පරිම තීව්‍ර බලය නැත්තම් එයා හේතු සම්පතිය තියෙන කෙනෙක් කියලා දරන්න අමාරුයි තාම මම ඒකෙන් කිව්වේ ඇස්පේන දි කට්ටියට නිවන් දකින්න බෑනේ මේ හොඳේ පළද ඒක ඉතාම අමාරුයි මට හිතෙන වෙලාව උපතින්ම සම්ද වෙනවා කියන්නේ පුදුම කර්ම දෝෂයක් නේද? පහල. මෙහෙමයි දැන් මෙහෙම ගත්තොත්. හැබැයි ස්වාමීන් වහන්සේ දැන් ඒ උපතින්ම සම්ද කෙනෙක් අපේ ටීචර් කෙනෙක් ඉන්නවා. එයා අපේ අදි සද්දෙන් කියනවා මේ එන්නේ හවලා. ඇයි? කන ඉන්ද්‍රිය බලවත් වෙනවා. ඇයි ඉතින් එයාට පේන කෘත්‍ය කරන්නේ නැත්තම්? එයා බොහෝ දුරට යොමු කරන්නේ ඇස නැත්තම් කනට. එතනදී සෑහෙන්න ව්‍යායාමයක් යා යොදන්න ඕනේ. පහල. ඔන්න ඔය ඉන්ද්‍රිය තීව්‍ර කරොත් තමයි ෂර්ලොක් හොම්ස් චරිත ගත්ත හැකි. ෂර්ලොක් හොම්ස් කියන චරිතේ ඒ කවුද අපේ ආතර් කොනන් ඩොයිල් කියන ඒ මේ මේ විද්‍යාව ලියන්නේ ඔය චරිතය සම්පූර්ණ ෂර්ලොක් හොම්ස් චරිත කතාව. ඇත්තම ඒ කෙනාට හම්බෙච්ච යාළුවෙක් නිසා. ඒ යාළුවාගේ ස්වභාවය තමයි ඕන දෙයක් සූක්ෂමව කියන්න පුළුවන්. පොලිස් බල්ලෝ කියන්නේ ආයිතින් තීව්‍රයි සංඥා. ඉතින් යාමාන්න ගෙදර ඉන්න වල් බල්ලට පුළුවන් ඉන්න බෑ කුඩු වල්ලන්න. හිමලන්න බෑනේ. ඌ ගිල්ල වෙන මොනවා හරි හොයාගනි අන්තිමට. තේරෙනවද? ඒනවාට අරගොල්ලෝ සෑහෙන ප්‍රොග්‍රෑම් කරලා තියෙනවා. නේද? මම කියන්න ඕනේ මෙච්චරයි කෙනා කෙනා මේ මොහොතේ වෙනට මේ හැඩයට හදාගත්ත දේ වෙනස්. ඔන්න ඔය දේ මත පදනම් වෙලා තමයි සියලු දෙනාම දැන් එකියව හිත හිත ඉන්නේ. මට කියන ඔබ ඉඳන් පිවන්ද මේ කතාව අපි හිතුවොත් මෙහෙම අනිච්ච දුක්ඛ අනාත්ම කියන වචනේ ගන්න. ඕක අරගෙන මිරිඟුවක් තිනව ඈත. මිරිඟුව කියලා දන්නේ නැහැ මේක. මම මිරිඟුව කියලා දන්නවා මේක මිරිඟුව කියලා දන්නේ නැහැ. අපි දෙන්නට මහැට පේනොත් නේද වතුර දිනව කියලා. ඇහැට පේන වතුර නවත්තන්න බෑනේ කාටවත්. හිතින්නේ දන්නේ ප්‍රඥාවෙන් දන්නේ මේක මිරිඟුව කියලා. මේ මනුස්සයාට ඕක දන්නේ නැහනේ දැනගන්න විදියක් නැහැ අහගෙන නැහැ දැන් මේ මනුස්සයා ධර්මය අහලා තියෙනවා ඔන්න බලන්න මෝඩ මිනිස්සුයි ප්‍රඥාවන්තයෝ ධර්ම විදියයි මම මේ කියන්නේ මේ මනුස්සයා මට කියනවා මාර වැඩේනේ අතන වතුර තියෙනවා අනිච්චයි දුක්ඛයි අනත්තයි අසුබයි ඕවට ඉතින් දුවලා පැනලා වැඩක් නැහැ මං හේවොත් ඇයි අනිච්ච උදාන වැය නිසා මං හේවොත් මොන උදාන වැය වෙන්නේ ඔය වතුර කියන එකත් හේතුප්‍රත්‍යයෙන් උදාලා හේතුප්‍රත්‍යයෙන් බෑ වෙනවා මං හේවොත් ඇයි දුක ඕක වෙනුවෙන් දුවලා දුවලා කියලා මිනිහ මරලා වගන්නේ ඇයි මහා දුකක් නේ උඩට පෙළන එක අනත්තන් අසාර කට්ටේ නන්ති ඇයි අසාර ඇයි දන්නේ ඔය හැදෙන්නේ H2O අණු වලින් ඔය වතුර කියලා ගන්න බෑනේ ඔය සාරයක් නෑනේ පැද ඔය ටික කියන්න ඔය හැල්ල කියන්න සාමාන්‍යයෙන් ඔක හැල්ලක් නෙමෙයි සාමාන්‍ය ලෞකික සම්බන්ධයෙන් හොඳයි හොඳේ හැබැයි හැල්ලක් වෙනවා නිවෙන්න සාපේක්ෂ හැලි කියන්නේ මොකද ආයි කටක් වෙන දෙයක් වැඩක් වෙන්නේ නෑ නිවීම තියෙනවා අරූපාවචර දැහැණේ වුණත් කටක් නෑ කියමුකෝ ඒත් එයාට කටක් ලැබෙන්න අවස්ථාවක් දිනවා තාම
එතනදී කටක් නැති වෙනව විතරයි කටක් ලැබෙන්න බැරි වෙන්නේ ඔය තැන්වලදී සාසනෙ වෙනවද කටක් ලැබෙන්නේ නැති වෙනද කටක් ලබන්න බැරි වෙන්නද බැරි වෙන්නයි තර ඒකයි තීක්ෂණ වැඩි මේක දැන් මම කිව්වොත් එහෙම නිකන් ඔලුවත ගාලා මල්ලි ඕක මිරිගුවක් නේ ඕකේ වතුරක් ගැන කතා කරන්නේ පිසුද කියලා මිනට ඒ මොහොත වෙනවද මෙච්චරලා කියවුව පල්හැල්ලා තමයි ඊය ඒක වතුර කියලා දැනගෙන කියවන්න එක වතුරක්ම තියෙන්න බැරි තැන වතුර වෙන කතා කරනවා කියන්නේ මඤ්ඤන්ද නැද්ද ඔන්න උඩ තමයි මඤ්ඤනා කියන්නේ කියලවන්න මුල් පරයා සූත්‍රය පැහැදලා අරකෙනා ප්‍රඥාවන්තයි ඕවා කියන්නේවත් නෑ යා එයා හිතින්ම දන්නවා වතුරක් තියෙන බැරි තැන වතුර අනිත්‍ය දුක්ඛ අනාත්ම කියලා වැඩක් නෑ ඕකම ගන්න ඕනි පැතර අනිත්‍ය දුක්ඛ අනාත්ම එයා කියනවා වතුර අස්තිරයි ඔය ස්ථිරත්වයක් ගන්න බෑ ඔක දුකයි ඕකේ ආත්මයක් ගන්න බෑනේ ඒත් මෝඩද නැද්ද ඔය මට්ටමෙන් නම් කියන්නේ පැහැදලා මේක තන වචන පදේ නෙමෙයි හැංගීම තියෙන්නේ Taman දන්න හැංගීමක් තමයි වචනේට දැම්මේ ඒකිනා අනිච්ච කියලා කියන්න පුළුවන් අනිත්‍ය කියලා කියන්න පුළුවන් අනිසී කියන්නත් පුළුවන් ස්ථිර නැහැ කියන්න පුළුවන් ඕන එක වචන වලට ගහගන්නේ කවුද වචන තියන්නේ ලෝකේ ලෝකෙන් විතරද ලෝකේ ලෝකේ සරලම ලෝකේ ලෝකේ නියාමණය කරන හොඳම මාධ්‍ය භාෂාව භාෂාව කියන්නේ සම්පූර්ණයෙන් ලෞකිකයි ඒ ලෞකික භාෂාවල චුට්ටක් හරි ලෝකෝත්තර දැනට ලඟ වෙන්න තියෙන්නේ අද නම් සිංහල විතරයි අන්දම සමහරවිට කියලා දිනවනේ ඉංග්‍රීසි භාෂාවෙන් කියන්න ගියාම පා වෙනවා පැහැදිලි අනිත් භාෂාව ගැන කතා කරන්න දෙයක් නැහැ. එච්චරම පාළි. පැහැදිලි සුද්ධ මාගදී නැති වුණාට පස්සේ පාළිය තමයි හොඳ. නමුත් අද පාළි තේරෙන කවුරුත් නැහැනේ. පැහැදිලි. නැත්නම් අනිච්ච කියන වචනේ කොච්චර හැඟීමක් තියෙනවද ඒ කාලේ නුට යදනිච්චන් තඳුකෝ කියන්නේ යන්ද කියලා. එතකොට මේ සාහනන්ත සමනේ සිංහලෙන් පැහැදිලි කරලා දෙනකොට සමහරු මේ හැඟීම වෙන වෙන විදිහට ගන්නවා. ඒක හරි. එතකොට එතන ප්‍රශ්නේ දිනේ කියන කෙනාගේද හැඟීම ගන්න කෙනාගේ? බුදු පියාණන්සේ මොකද්ද කිව්වේ? एक्सपेरिमेंट ඒකයි ලැබ් එකක් තියෙන දීලා. පැහැදද? විද්‍යාඥයා මේ ඉන්නේ. න්‍යායයක් දන්නවා ලැබ් එකේ වැඩක් කළා ඉවරයි. උනාසේ අපිට කිව්වා ලැබ් එකට යන එක නම් ලේසි වෙන එකක් නෙමෙයි දරුවෝ. න්‍යාය තේරුම් ගන්න තේරෙයි ලැබේ කතාව. පැහැදද? අපි සමස්තය කරන්නේ ගවේෂණයක් මිසක. පරේෂණ කරපු කෙනෙක් ඉන්නවනම් අද වෙනකොට උපරිම දිට්ඨි සම්පන්න කෙනෙක්. ඒකේ කෙලවලට වෙන්නේ කියන අද වෙනුණා රහතුන් වහන්සේ විතරයි. පැහැදදතාව? ඒකෙන් ආයෙත් වෙනවනේ ද පරේෂණේ අවසාන ප්‍රතිපලය දැක්කා කියන්නේ දිටි සම්පන්නයි. පරේෂණ ඉවර කරලා ඒ දැකපු නිෂ්ඨාව පූර්ණේ කරගෙන රහත්. ඒ තාක් ගමන් මඟ තමයි ප්‍රතිපදාව. පැහැදද? ගවේෂණේ යම් දවසක හමාර වෙනවා නම් එදාට දිටි සම්පන්නයි. ගවේෂණේ ඉවර වෙන දවසට. නතර වෙන දවස නෙමෙයි හොඳේ ඉවර වෙන දවසට. ආයි ගවේෂණේ කරන්න බැරි වෙන දවසට. මම ඉස්සල කතාව කියන දැන්. දසසිල් දෙනකොට. හරිද? මම මෙහෙම කිව්වොත් පාණාති පාතා වේරමණී සීකපදං සමාදියාම කියලා මම ඊට කියන මුසාවාදා වේරමණී සීකපදං සමාදියා. දන්නවද නැද්ද හාමුදුරනේ පැටලුණා කියලා? දන්නේ. දන්නේ කොහොමද? කලින්ම දන්න නිසාද නැද්ද? ආ පරිශනාවක් කරා නම් එයාට වචන පද වැඩක් නැහැ හැංගීම ගන්න. හැබැයි ගවේෂණය කරන නිසා තේරෙනවා අදනම් වැරදුනා. ප්‍රශ්නේ අටවෙනි පරිණතය ඒකත් ආයි ගවේෂණයක්. ඒකයි පාඩුව. ඇයි දැන් අපේ ආයි හිත හදන් ඉන්නවා අට ඇතුලේ ඕන එකක් එහෙම වුණාට කමක් නෑ අයියා. එහෙනම් මම ඔය කිව්වේ ඔය ඊටම සූසුමයි දැන් ඔය කියන්නේ කොතේම ගවේෂණي කියන්නේ මොනවාද? ස්වාමීනාන්ත ඔය පිළිපද ටික කියන්නේ නැතුව ඔව් දැන් සම්පාදලට දැන් ඒ ටික කියා ගන්න බැරි වෙනවා. හැංගීමෙන් ඉන්නවා දැන් මේ දේවල් ටික ඔක්කොම නොකර. ඔව්. එතකොට සීල තමයි ඉන්නේ. කටින් කියන එකේ වාසිය මොකද්ද? ඒ කෙනා දන්නවා මම කටිනුත් කියලා පොරොන්දු වුණා. ලෝවලන බිස්නස් ලෝවල පෙන්නනවා නේද ඇග්‍රීමන්ට් එකක් මේ හරියට වෙනව නම් ඇඟවීමෙන් ගන්න නැහැ අත්සන් කරලා හෝ කටින් ගියන්න ඕනේ කටින් කියනකොට තව ලියලම ගන්න ඕනේ මේ මෙහෙ කරන්න බෑ ඉතින් ඔප්පු දිරපු ලියවන්න බෑනේ මාසිල් ලගිනවා කියලා ගන්න පුළුවන් නම් රක්වන එක තමයි හොඳ එහෙම හරි ඉතින් අපිට අත්සන් කරලා ගන්න බැරි නිසා සිල් රකින්නවා කියලා ඊට වඩා අඩු එක කියලා ගන්න එක ඒකයි සිල් පදයක් හරි කියනකොට කෙනෙක් ප්‍රඥාවන්ත නම් දිට්ඨි සම්පන්න නම් මොකද සිල් කියන්නේ ආර්යකාන්ත සීලය කියන්නේ මොකද්ද ආර්ය න්‍යාය තුල දින එක ලේදාසල ඒහි බික්ක භාවයෙන් උපසම්පදා දෙනකොට බුදුනාසල කියන්නේ බුද්ධං සරණං ගච්ඡාමි විතරයි. බුද්ධ කියනකොට තේරෙනවා න්‍යාය මොකද්ද කියලා. සමස්ත ලෝක ධාතුයේ සියලු
අරවල් සින්දහින් බුද්ධ කියන මට්ටම එනවනම් සමස්ත ක්ලේශය විහෙද විතංසනේ වෙච්ච නිසා කියලා ක්ලේශය දැනගන්නවා මේ මොහොතේම රහත් මට්ටමට වෙනවා ඒකයි දැන් දීක වදනින් රහත් දෙහැකි මේ නමුත් ඉතින් ප්‍රඥාව තියෙනවා හරි අපි සායන ලහක මෙතන හිටියා අපි සරණයා මම කියන්නේ ගවේෂණය කරන්න හදන්න එපා අපරාධිය තේරෙන්නේ නැහැ තේරෙනවා ඒ මම කියන්නේ ගුණයක් තියෙන තැන කෙනෙක්ව පණවන්න බෑ කෙනා ඉන්න තැන ගුණයක් පණවන්නත් බෑ ඕක හරියටම සමානයි මම ඉන්න තැන නිවන් දියෙන්න බෑ නිවන් දින තැන මට ඉන්න බෑ මම දකින නිවනක් ගැන කියවනවා නම් සරලව මූල පරයයි සූසි බලන්න හරිද හරි ඊගොඩ මම මේ අර්ථය දැම්මේ ඉතාලම වැදගත් අර්ථයක් පෙන්වන්න උන නිසා මේ ඉස්සරහා කතාවට නිසා බලන්න හරි වැඩි කටි හිතගෙන හඳපළු අනම්මනම් බෝලනම් ඕවනේ මේ ඇදීන් ඔය දින සෑන්ඩ්විච් එකක් කපලා බර්ගර් කියන්නේ ඕට හරිද මම දැන් කියන්න කියෙන්නේ මේකයි මේක ඉස්සෙල්ලා මම පෙන්නවා තව ටිකකින් මේක පෙන්නයි ඉස්සෙල්ලා තිබ්බේ රවුමක් ඉස්සරහට ඔය තමයි බර්ගර් උඩින් බැලුවම දින ස්වභාවය දැන් තේරෙනවද මම ඉස්සෙල්ලා කිව්වා තා දැන් මිනිස්සේ කණිච්ච දුක් අනත්ත වැඩුවා නම් ඕක තියෙන්නේ හඳ නැත්තම් ඉර නැත්තම් බෝලයන් නැත්තම් පීරිසි කට්ටක් කියලා දැන් හිතෙන්නේ නැද්ද අපරාධ විනාඩි 20ක් ඉතර කියලා ප්‍රඥාවන්තයෝ බලන්නේ මොකද්ද මේ මොකද්ද කියලා මුලින්ම බලන්නේ හොයලා නැතු ඕක වඩනව නෙමෙයි ඒ වගේ ප්‍රඥාවන්තයෝ හොයන්නේ මොකද්ද මුල කඳ කපන්නේ නැතම ඉඳලා කිව්වේ ප්‍රඥාවන්තයෝ හොයන්නේ තුඹස කොහෙද කියලා නයි මරන්නේ තුඹස දැනගත්තනම් නයික්වත් මරන්න නැතිවම තුඹස කඩන්න පුළුවන් මගක් හොයාගත්තා ඇයි බැරි මොනොත් ඉතින් අත ගවා හරි ඉස්සරහට යනවා පැලදතාව පැල දැන් මෙන්න මේකයි තන ඉස්සෙල්ලා අපි වනි කුට්ටි පිටින් පෙවුනේ බර්ගර් එකක් දැන් බර්ගර් කියන එක මම දන්නේ නැහැ මොකද දන්නවද කියන එක අපි නිකන් ගාව මෙහෙම ඕකට කියන්නේ බනිස් ගෙඩියක් කියලා හරිද ඔය බනිස් ගෙඩිය සාමාන්‍ය බනිස් වගේ නෙමෙයි සීනි බනිස් වගේ නෙමෙයි ඔය ඇතුලේ තියෙනවා සෝස් අනම්මනම් දාලා තියෙනවා හරිද ඔය තියෙන කැලරි ටික තමයි දාලා තින්නේ ඔය මට හොඳට හිතලා කියන්න මේක දැන් මෙවනි අපි ඒක අර්ථකට ආවා මගේ වස්තු නිසා තමයි දුක එහෙනම් මගේ වස්තු ටික හොයාගන්න එපැයි ඒකට අර්ථයක් මම මේ පෙන්වන්නේ දැන් මට හොඳට කියන්න මේ පේන්නේ බනිස් ගෙඩියද නැත්තම් බනිස් ගෙඩියට අයිති බනිස් ගෙඩියේ කෑලිද බනිස් ගෙඩියේ කෑලි කෑලි කොටස් ඉස්සෙල්ලා පෙන්වුවේ බනිස් ගෙඩිය තමයි හැබැයි මේ දින්නේ බනිස් ගෙඩියේ කෑලි පැහැදිලිවදා අර්ථය පැහැදිලිද කියන්නේ ඕක ඊටාම දරුණු වේ තන හොඳේ ඔය සරලයි වගේ දෙනවට ඕක තමයි ඉස්සරහට යන්නේ පැහැදිලිද අපි ඉස්සරහට යන් පොතක් ගත්තොත් හරි මේ පොත ගත්තොත් මේ පොත ගත්තොත් පොත පේනවනේ මේක තමයි පොත නමුත් මම මේ ටික ගැලෙව්වොත් පිටු ටිකයි මේවා ඉස්සරහා තියෙන මොන හරි ගැලෙව්වොත් ඒකට කියන්නේ පොත කියලාද පොතේ කෑලි කියලාද වෙනස තේරෙනවද වෙනස තේරෙනවද අපි හිතමු මෙහෙම අතේ නියපොතු තියෙන තාක් දැන් ප්‍රශ්නයක් නැහැ බනිස් ගෙඩිය වගේ තමයි අත නැත්තම් පොත වගේ තමයි නියපොතු කැපුවාට පස්සේ මොකද්ද කියන්නේ අතේ තිබ්බ කොටසක් ගැලුවේ කියලා තේරෙනවද අතේ නියපොතුයි කැපුවේ කියලා ගන්නෙ පැහැදතාව යම් දවසක් එනවා හැමෝගෙම කේස් පැහැෙන පැහැද ඉතාලා කේස් වැටෙනවා බය වෙන්න එපා හරිද කේස් තියෙන තාක් ඒක කුට්ටි පිටින් තියෙන කේස් වැටෙනකොට කියන්නේ ඔළුවේ තිබ්බ කේස් වැටුනේ තේරෙනවද බනිස් ගෙඩිය කියන එක අත්තිවාරමක් බනිස් ගෙඩියේ කෑලි පිහිටන්ඩ පොත කියන එක අත්තිවාරමක් පොතේ කෑලි පිහිටන්ඩ එනේ පොතේ පිටු පොතේ කවරෝණ එක ඒ වගේම ඔළුව කියන එක අත්තිවාරමක් කොණ්ඩේ පිහිටන්ඩ පැහැදිලිද අපි සරණ යාම් හරිද ඔන්න තිර බර්ගර් හරිද දැකලා නැත්නම් බලා ගන්න ඔන්න ඔය බනිස් ගෙඩිය තමයි මම කිව්වේ ඔන්න ඕකට කියනවා බනිස් හරිද දැන් මෙහෙමයි බනිස් කියලා කිව්වේ ලෝකය කියන එකට නමක් ලෝකය කියන එකට නමක් නම් බනිස් කියන්නේ බනිස් ගෙඩියේ කෑලි කියන්නේ මොනවද ලෝකයට සාපේක්ෂව අන්නහත් ලෝකයට අයිති දේවල් තමයි ඊට පස්සේ එන්න ඕනේ ඒ තමයි ඔය ටික පැහැදිලි වෙනුණා අර තියෙන්නේ ලෝකය අර තියෙන්නේ ලෝකයට අයිති කෑලි බනිස් ගෙඩිය කියන එකට පිටින්ද පුළුවන්ද බනිස් ගෙඩියේ කෑලි නැතුව ඔළුව නැතුව කෙස්ස පිටින්ද පුළුවන්ද බෑ මට කියන්න මේක හොඳට හිතලා කෙස්ස තිබිලා ඔළුව පිටින්නේ නැතුව යනවා අද මම කියවක පොත තිබි පොත තිබුණොත් පොතේ කෑලි උපාංග තියෙනවද නැද්ද ආ දැන් මට හිතලා කියන්න පොතේ කෑලි තිබිලා
පොත තියෙන්න බැරි අවස්ථාවක් තියෙනවද නැද්ද? කොහෙද? ඇරියෝ ගැලෙවුවොත් නේ මෙයා. පොතේ කෑලි තියෙනව හරියට. පොතක් නැහැ මෙන්න බලන්න. ඔව් ඒක තමයි මං කිව්වේ ඒක තමයි. ඒ කියන්නේ මම මේකට ඔලවාස් එක මල් පොහොට්ටු මේ විදිහට තියන්නේ නැතුව එමනු මල් ටික මේ විදිහට තිබුණොත් මල් බොකියක් තියෙන්න බැයිද තියෙනවමද තියෙනවමයි මං ඇහුවේ මල් ටික මෙහෙම තිබිලා මල් බොකියක් පණවන්න බැරි තරක් ලෝකේ තියෙනවද කියලා මල් ටික මේ හැඩයටම තියෙනව මල් බොකියක් නැහැ කියලා කියන පුළුවන්ද කියන්න බෑ නේද තේරවම කියව එක ඔතන ප්‍රත්‍යක්ෂ වෙන හොඳට හරියට හරිද පැන කතාව අදාළ උපාංග ටික තියෙනව නම් හරියටම ඒකාන්තයෙන්ම ප්‍රතිඵලයේ තියෙනවමයි පේන්නේ පහළ මට කියන ඔබ යන්නේ කොච්චර ඩම් එක දැම්මත් කොච්චර වීරය කළත් මේ ඇහැට පේන ඔය ස්වභාවය නැති ගන්න පුළුවන්ද කැලිටි ටික එකතු වුණොත් පේන එක නතර ගන්න පුළුවන්ද සද්ද ගන්ධය රස ස්පර්ශ නතර ගන්න පුළුවන්ද ඔය ඔක්කොම ටික එනවා නම් හිතන එක නතර ගන්න පුළුවන්ද කියන්නේ මෙතන කරන්නේ මොකද බුදු කියන අවශ්‍යතාව හිතෙන පෙනෙන ඇහෙන දැනෙන එක නතර කරනවාද ඇහෙන දැනෙන හිතෙන පෙනෙන එකේ ඇත්ත ඇති හැටියෙන් බලන්න උදව් කරනවා ඒකයි මං කිව්වේ ආයාසයක් තියෙනවා නම් පිටින් සරලවම සාසනෙම් පිටින් එයා සෝතාපන්න වෙන්න පුළුවන් එයා එහෙනම් මේ මොහොතේ සතිපට්ඨානෙ නෙමෙයි ඒයිද දැන් ගන්න එපා අපිට නම් හුඟක් ආයාසයි මේ සාසනේ අපි දිට්ටි සම්පන්න වෙලා ඉන්නේ අපිට 100 තියන්න තාම බෑ කියලා එහෙම වෙන්නේ නැහැ හොඳේ 100 තියන්න පුළුවන් යාට හරියට මොකද එයා 100 සම්මා සතිය දන්නව හරියට පැහැදිලිවද හරි දැන් මෙන්න මේකයි තන මේ බනිස් ගෙඩිය වෙනුවේ ලෝකේ ඕන දෙයකට ගන්න ඔන්න ඕක සමාන කරගන්න මම කියන බනිස් ගෙඩිය තියෙන්න නම් මගේ කියන කොටස් තියෙන්න ඕනේ නැද්ද මගේ කොටස් තිබිලා මම ඉන්න බැරි වෙනවද මම ඉඳලා මගේ කොටස් නැති වෙනවද ඒතරද මේ දෙක සහ සම්බන්ධ වෙනවා කියලා පෙළ දහම අහලා තිනෝ නම් ලොකු සෝනන්සලා මොනවද කියන්නේ සත්කාය දෘෂ්ටි කියන්නේ මොකද්ද මම මගේ දෘෂ්ටිය හරියට දැක්කා කියන්නේ උකට මගේ දෘෂ්ටිය දැකලා වැඩක් නැහැ මම තේරුම් නැත්තා මම තේරලා වැඩක් නැහැ මගේ දේවල් තේරෙන්නේ නැත්තා හැබැයි මම එකක් කියන්න මගේ කම නම් බොහෝ කටියට තේරෙනවා තමයි මම නම් තේරෙන්නේ නැති එකක් මට නම් තේරෙනවා මම තේරුම් අරගෙන බලන්න මගේ කම කොහොමද තේරලා ඉවරයි මගේ තේරුම් ගත්තොත් මගේ කම තේරුම් ගත්ත මම කියන එක හම්බෙන්නේ නැතුව යනවා ඇයි මගේ කම තේරුම් ගත්ත මම පැහැදලා හැංගිලා යයි ඒක පාඩුයි හොඳේ හරි ඔන්න ඔය අර්ථ දෙක හොඳට දරන්න අපි සරණ යමු හරි මෙන්න දිනවා මගේ ලෝකෙ හරිද වේදිකාවක තියලා මස්තාරුල කරලා දෙන්න එපා ලෝකෙ හරිද මේ තියෙන දර්ශනය බලන්න පිටින් අපි හැමෝගෙම ලෝකය කියලා පැනෙව්වොත් මම දන්නවා මෙච්චරන් සල්ලි තියෙන කට්ටිය සවාරු හොයන්න බැරි වෙයි මෙතන ඉන්නවා තේ මම දන්නවා ඒවා මේ තියෙන ස්වභාවයේ ස්වභාවයක් තමයි අපි ලෞකිකව ප්‍රාර්ථනා කරන්නේ පැහැදිලිද මේ වගේ අපි කියන්නේ ලක්ෂුරියස් ලයිෆ් එකක් තිබුණා නම් හරි කියන එක ඕක තමයි දැන් පොෂ් විදියට ඉන්න ඕක තමයි දැන් හරිද ඒ මනුස්සයා කට්ට කාලා කාලා ඔය මොකක් හරි බැණියන් කැලුගුයි කලිසංකොඩේගුයි ඇඳගන්නේ ওই ටික භුක්ති විඳින්න තමයි සරලවම නොදන්න වුණාට පැහැද මම එහෙම කියන්නේ පහත් කළා නෙමෙයි සරලවම මුන්න කලිසංකොඩ ඇඳලා ওই ටික අඳින්නේ ඇයි ප්‍රත්‍යවේක්ෂාව චීවර ප්‍රත්‍යවේක්ෂාව නිසා මැසි මදුරු අවුසුලන් වලින් බේරලා විලිභාගෙන ඉඳ අයෝ කරන්නේ ඕකට ගෝණි පඩංගුවක් ඇඳද්දත් එකයි ලෝකේ තියෙන කිලෝ 10ක් විතර රත්තරන් ඇඳද්දත් එකයි ප්‍රඥාවන්තයෝ ආයාස දරන්නේ නැහෙනේ විවාසෙන් ඉඳයි දරන්නේ ගොන් කරත්ින් ගියක් එකයි මෙකින් ගියත් එකයි පැලේ හිටියත් එකයි අනිත් පැත්තේ ඔය හිටියත් එකයි හරිද ඒක තේරෙන්නේ නැහැ නිකන් හොදේ පැල්පත ඉන්න කෙනා බලන්නේ මේ වගේ ගියක් ගන්නමයි බයිසිකල් යන මනුස්සයා බලන්නේ මොකද ත්‍රිවිල් කට්ටක් හරි ගන්නමයි ත්‍රිවිල් එක බලන්නේ මොහොතේ වාහනයක් ඉවරන්නේ නැහැ හරිද හරි මෙන්න මේ තමයි අපි සිහින ලෝකේ දැන් මෙන්න මේකට කියනවා මගේ ලෝකය අපි මුලින්ම අර්ථයක් ගත්ත නේද මගේ ලෝකේ නිසායි මගේ වස්තු නිසායි දුක කියලා නේද දැන් මට මෙන්න මේක කියන්නේ පියානි මම ඉස්සලා පෙන්නුවේ අර බනිස් ගෙඩිය නිකන් නෙමෙයි මට හිතලා කියන්න බනිස් ගෙඩියේ කෑලි ඇතුලේ බනිස් ගෙඩියේ තිබ්බ කෑලි ඇතුලේ බනිස් ගෙඩිය තියෙනවද නැද්ද හිතලා කියන්න ඕනේ කෑලි ඇතුලේ
බනිස් ගෙඩිය කියන්නේ ඕගලන්ට සාපේක්ෂව වම් පැත්ත නේ බනිස් ගෙඩිය කියලා කියන්නේ දකුණු පැත්ත මට හරියට ඉතලා කියන්න වම් පැත්තේ තියෙන බනිස් ගෙඩිය දකුණු පැත්තේ කැලලක තියෙනවද නෑ නෑ කැලලක නැද්ද කැලලක තියෙන්න බෑ කැලලක තියෙන්න බෑ ඔක්කොම එකට තියෙන්න බෑ පැහැදිලි කතාව තියෙන්න බෑමයි නේද හරි ඔන්නෝක තේරුම් ගන්න හොදේ අපි සාඩයක් ඕක තමයි අපේ සිහින මොකක් හරි එක අපි සාඩ ගියොත් දැන් ගමු මේක පියවනි මේ අර්ථය ගත්තාම අපිට අපි ගත්තොත් යථාර්ථයෙන් වේවා සම්මුතියෙන් වේවා අපි අනිවාර්යෙන් දන්න කොටසක් තියෙනවා මගේ සහ මගේ නෙමෙයි කියලා කොටසක් පැහැදද මගේ වෙන්න බැරි කොටස් වලින් කවදාවත් දුක එන්න පුළුවන්ද දුක එන්නේ නැද්ද දුක එන්න බැයිද මගේ නේ යථාර්ථය යථාර්ථය සම්මුතියෙන් මගේ නෙමෙයි කියන්නේ දුක එනවා තමයි කාට ඒවකෝ හිතෙන්ම මගේ කරන්න කියන්නේ ඒකනේ මං කියන්නේ යථාර්ථයෙන් ගත්තොත් මගේ නෙමෙයි කියන ගොඩට එන්නේ නැති මගේ කියන ගොඩට එන්න බැරි දේවල් නිසා අපිට දුකක් එන්න බෑ ඇයි යථාර්ථයෙන් මගේ නෝන දේවල් ගැන අපි දන්නේවත් නැහැ පැහැද ඒ නිසායි පැහැද මගේ නෝන දේවල් නිසා බලෙන්වත් අපිට දුක එන්න බෑ එහෙනම් ඒ කෑල්ල නිකම්ම අයින් කළා දාන්න මොකද ඉතින් දුකක් නැහනේ බලෙන් ගිල්ලා දුක් අයින් කරන්නේ දුක නැත්තම් හරිද දැන් ඉතුරු වෙනවා මගේ කොටස කියන්නේ මං අහුවෙක කාරණාව බනිස් ගෙඩිය අත්තිවාරමද නැද්ද බනිස් ගෙඩියේ කෑලි බිහි වෙන්න මට කියන්න ඕනද හිතලා මගේ ලෝකයේද ප්‍රශ්නේ මගේ ලෝකයේ අයිතිකාරම මම කියන කාවිද ප්‍රශ්නේ තාලපාව අපි මොනෝ හරි විජ්ජුම්බරයක් නටලා කරන්න ඕනේ මොකද්ද මේකේ මම නැති කරන්නත් ඉතින් කිඩ්නැප් කරන්නත් හොයන්න එපා ඉන්න දැන් නේද කොන්ත්‍රාත්තුව දුන කිව්ව සුදු වෑන් එකකට කොහෙද ඉන්නේ කියලා අහන්න ඒක හොයලා දෙන්න ඕනේ අපි පැහැද නැත්නම් ඒගොල්ලෝ කරන්නේ නැහැ හොඳේ කල්ලාණන් දෙක කිරුම් නම් කරලා දෙයි පැහැද හොයලා දෙන ගමන් මම කියන එක හොයා ගන්න වෙනවා හැබැයි මේවා මම ඉස්සෙල්ලා මොකද්ද කිව්වේ හැමෝටම මගේ කම තේරෙනවා ඒක හරි මම තේරෙන්නේ නැහැ මගේ කම තේරෙනවා කියන සාක්ෂි මොකද්ද ඇලෙනවා ගැටෙනවා කියන්නේ මගේ එක ඔය දෙකටම හේතු මොකද්ද අමු ගොංකම් එනේ අවිද්‍යාව නැත්තම් මෝඩය නැත්තම් මෝහය තේරෙනවද මෝහය කියන්නේ මමට නමක් පැහැද ඕකද අපිට හුවතුට තේරෙන්නේ නැත්තම් ඇලෙන ගැටෙන ස්වභාවය ආ පැහැදද ඒකයි බොහෝ පිළිස ඇලීම ගැටීම අතර ගන්න හදන්නේ මේක කොරලා බලන්න පුළුවන් වුණොත් ඇවිල්ලා ගියා කොරන්න බෑ පැහැද තේරෙනි මෝහය තුල ඉන්න මම හොයාගත්තා නම් වැඩේ හරි ඒ වෙනුවෙන් අපි තියෙන පරිසරයෙන් උපනිශ්‍රී ගන්න එපැයි අපිට දැන් පේන්නේ නැත්තම් මම කියන එක අපිට පේන්නේ මගේම දේවල් නะ අපි මොකද කරන්න ඕනේ ප්‍රඥාවන්තයෙක් නะ මගේ දේවල් ඇතුලේ මම හොයනවා හොයලා හොයලා යම් දවසක හම්බ වෙනවා මම එදාට රහත් බවෙන්න එපා පැහැද එහෙනම් හොය හරි මුලින්ම අපිට තියෙන්නේ මොනවද මගේ කොටස රයිති වෙන කෑලිවල පන නැති කෑලි ටික මගේ වස්තුව අපිට කවුද ඉන්නේ මගේ කියලා ගන්න ද්‍රව්‍ය වස්තු පුද්ගල දේපල කියලා හතර කොටසක් තියෙනවා ඕක ආයි දෙකට බැස්සුවොත් පන ඇති පන නැති මගේ ඒවා තියෙනවා පණ තියෙන මගේ කට්ටියනවා පණ නැති පැහැද පණ නැති කට්ටියෙන් බලන්න එපැයි පණ තියෙන කෙනෙක් ගියතුලේ මම හම්බුනොත් මිනිහෙකුත් මරන්න ඕන නිවන්ද කියලා කොහොමද chance එක පණ නැති දෙක තිබුණම සරලයි වැඩි නේද හරි ඊගාදී අපිට අහු වෙන මූලික වපසරිය තමයි මහා බංගලාමේ තියෙන කියලා තමන්ගේ මට හිතලා කියන්න මේකට කියන්නේ මම කියලාද මගේ කියලාද විශ්වාසයිද ආදැම් ප්‍රශ්නේ මේකයි මගේ කියන බංගලාව තුල මම ඉන්න පුළුවන්ද බැයිද ඕ දැන් ලව් යෝ ආයි ගන්න එපා මං දන්නවා ගෙවල් ඇතුලේ තමයි අපි ඉන්නේ ඒක නෙමෙයි මං කියුවේ බංගලාවේ මොන කෑල්ලේද අපි ඉන්නේ දැන් කියන්න එපා ස්තෝපුව කියලාත් ඈ පැහැදිලිද තාම මං දැන් ඇහුවොත් මේ ආවාසගේ ඕගොල්ලන්ගේද ඕගොල්ලොද අපේ කියලා කියයි මං ඇහුවොත් මේ තියෙන ආවාසේ මොන බිත්ති කණුවේද ඔගොල්ලෝ ඉන්නේ බංගලාව තුල මම කියන කෙනා ඇත්තම හිතලා කිව්වොත් නෑ කියන එක තමයි හැමෝම දන්නේ. ඉන්න බෑ. අපි නිකන් හිතුව යන්තම් වහලි උළු කෑල්ලක අස්තර වෙලා ඉන්නවා මම. කාන්දි මොකද වුණේ? ඉනිමගක් ගෙන්න ගත්තා. හිමීට බෑවා. පත බෑවෙන්න දුන්නා. එතන හිවරයි. අය ආයි ප්‍රශ්න කරනවා. ඉනිමග ගේන්න කතා කරන්නේ කවුද එතකොට? බෑවද? සර්ලයි වැඩි. අපි සරලයි. ආ ඊටවස් තමයි තියෙන්නේ බූරු කරත්තයක් හරි ගොන් කරත්තයක් හරි මොනවා හරි එකක්. කොහේ හරි යන්න නේද? ප්‍රවාහණය පිටිස. මට කියන්න මේ වාහනය
මමද මගේද මමද මගේද මගේ ඕකේ ඇතුලේ මම ඉන්නවද නැද්ද ඉන්නවා කියලා අපි හිතන් ඉන්නේ කුෂන් එකේ ඇතුලේද කුෂන් එකෙන් එළියද නැත්නම් සුක්කානමේ ඇතුලේද සුක්කානමේ එළියද හෝන් එක ළඟ තියෙන්නේ ඉස්සරහ ට්‍රැෆික් ලයිට් වලද හුඟක් ගණන් වැඩි නේද බ්‍රෑන්ඩ් එක තියෙන අර ලෝගෝ එක ඉස්සරහ වෙන්නේ නැති මම ඉන්නේ ඔයයින්ට බෑ පිවන්දි අන්තිමට ගත්තොත් ඕකෙන්ද චූටි නට් බෝල්ට් එක ගැලෙව්වත් ඕක මගේ මිසක් මම කියන කව පණවන්න බෑව පැහැදතාව මං ඉස්සල මොකද කිව්වේ දුකට හේතුව මගේ කම බිහි වෙන්නේ මොකා නිසාද මම නිසා මං අතුරු ප්‍රශ්න අහන්න මේව ගන්න පොල්ලතු අයිතිකාර මහත් එක්ක ඉන්නවා පොල්ලතු විලා පොල්ලතු ඈ අපි කියමු තේ පොල් රබර් ඔය මොනවා හරි මහා දේපල අයිතිකාර මිනිස්සෙක් ඉන්නවා කියලා ගන්න උනික මේ මිනිස්සයා තමන්ගේ තියෙන සියලු විඩ කඩන් අතෑරලා දැම්මනම් තේරුණාද අතෑරලා දැම්මනම් එයා නිවීමක් සාසත් කරගන්නවද නැද්ද සියල්ලම අතෑරියොත් නේද සියල්ලම කියද තමන්ගේ කියලා කිසිම දෙයක් නැහැ සියලු දේ දෙනවා නිවන්ද නැද්ද पुरोहित मम को සිලින් බෑග් එක දාලා ගිල්ල දෙද හැකි අනේ එතන මම නැහැ මොකද එතන මම නැහැ කොතනද මම නැද්ද සුමේද තාම නෑ ඉන්නෝ පුතජනයි උනාසා හල් උනාසගේ දාන පාරමිතාව පිරෙන්නේ මම කරපු දාන පාරමිතාව නිසා ඒකයි පිනපැතර දෙන්නේ මම දුන්නා ඔක්කොම කියලා නේද ඇයි කියන්නේ යෝ සාගරේ ජල දිගං රුධිරං අදාසි බුමින් පරාදිය සමං සමදාසි දාන මේරුපමාන මදිකං සමෝලි සීසං තේකාධිකාරි කතරන් නයනං අදාසි महामेरु पर्वते समस्त विश्वधातु आनंद कौधरी එහෙම දුන්න කෙනෙක් කොයි? නේද? ඒ උත්තරීතර පාරමිතාව පුරන්නේ නැහැ. ලෝකේ දින උත්තරීතරම ගුණ පුරන්නේ ලෝකෝත්තර වෙන්න තමයි. දිට්ටි සම්බන්ධ වෙන කෙනා පවා ලෝක සම්මතයෙන් අතික්‍රමණය වෙච්ච තැනක්ද නැද්ද? එයා සාමාන්‍ය කෙනෙකුට වඩා වෙනස් තමයි සරලවම. පිං කරනවා, සිල් රකින්නවා දිවිහිමි. ආයි කියන්න දෙයක් නැහැ. නේද? හරි. පියෝනි මේ ඕන කෑල්ලක් ගලවලා බලන්න. ඕනම් ගෙදර ගිහිල්ලා ඕන එකක් චැසියක් හරි ගලවලා බලන්න. චැසි නම්බරේ ඇතුළේවත් මම කියන එක හොයන්න බෑ. චැසි නම්බරෙත් මගේ මිසක් මම නෙමෙයි. පැහැද? මම කියන්න ආවේ මේක. මගේ කම පොල්වත්තේ අයිතිකාරයට මගේ කම තියෙන පොල්වත්ත ගැන පොල්වත්ත වික්ක කියමුකෝ මෙයාගේ මගේ කම ඉවරද නැද්ද ඉවරද නැද්ද ඇයි මම දුන්නා කියන එකෙන් මගේ වෙලා තියෙන්නේ ප්‍රති මට කියනකෝ සදාතනික සැපයක් පොල්වත්තේ අයිතිකාරට ලබා දෙන්න ඕන නා කරන් දිනුවා චූටි වැඩයි තියෙන්නේ मुलि महान डोने कमान नंद करा रही है ना इंजेक्शन का गहन समार कट्टी होने दिखाने लोगे सारलों बिल्ले के बुआ लंग आई थी कारे वराई सास ने बिल्ले के मुझे नहीं बोल अविद्या दूर की रही मगे का मुझे नहीं तन हाँ उड़ना माक मामा की अन्य अविद्या उड़ना माक ये वाके पोल वात्ता की अन्य मगे का मटना माक नहीं तन මට සල්ලොම් කියන කෙනා මේ සමස්ත ලෝකයේ මුළු පෘථිවි රාජ්‍යම තමන්ගේ වුණත් තමන් ගේ මිසක් තමන් නෙමෙයිනේ තමන් ගේකම තියෙද්දි මේ ප්‍රඥාවන්තයා තමන්ම හෙව්වනා රට රාජ්‍ය වෙයි තිබුණා ආයි මමෙක් ඉන්නවද බලන්න කියලා ඕකට හොඳම උදාහරණයක් වද කියන්නේ පෙලේ මේ ලස්සනට මේ අර්ථ දිනෝද උගල හිතනවා නම් එන්නේ ඇති බද්ද වග්ගයේ කුමාරු 39ට බුදුන් වහන්සේ මොකද කිව්වේ බද්ද වග්ගයේ කුමාරු පැන්නුවේ තමන්ගේ වස්තු අරන් ගිය නිසා කිව්වේ බුදුන් වහන්සේ මොකද තමන් හොයාගන්න කියලා එයි තමන් හොයාගත්ත දවසට තමන්ගේ වස්තු ගැන කතා නැහැ. ඒ කතාව දිනවනේ යන්තම් බද්දවගේ කුමාරු රහත් වුණාට පස්සේ ආයි ගණිකාව පස්සෙන් ගිහලා බඩු අරන් ආවා කියලා. තියනවද නැහැ. එහෙම නැගන්නේ නැහැ.
එමෙන්න බෑ ඒ මට්ටමේ හිත සුද්ධයි එතන සචිත පරිවද අපනම් මෙතන හරි අපි සරණ දැන් බලන්න අපිට අල්ලලා කොහේ හරි නවත්තලා තියන්න පුළුවන් මට්ටමේ අපිට අරන් යන්න බැරි මට්ටමේ ජංගවණෝන ස්ථාවර වත්කම් ටික මම නෙමේ මගේ ඒකේ මම එකින්ද බෑ අමතක කරන්න එපා හොඳින් මට අමතක වෙලා මං ඉස්සරහට ගියා කියලා ඕල්ින් ඉඳපා බැරිලා තේරෙන්නේ නැමේ කක්කුසි වලේ හරි මම ඉන්නවා කියලා කියන්න ඕනේ හරිද ඒක අපිට අයින් කරලා ගත්තා හැකි මේ තියෙන්නේ අතේ පයේ පළඳින මාළ මුදු කරාබු අනම්මනම් බේසල් මොන හරි දේවල් මට කියන්නේ ඔරලෝසුව කියන්නේ අතේ බඳින එකක් නේ අත කියන්නේ මමද මගේද මගේ අතේ බඳින ඔරලෝසුවේ මම ඉන්නවද නැද්ද ඉන්නවා මද කටිය නැද්ද ඉන්න අමාරුයි කියනේ පැහැල ඕවෑ ඉන්න බෑ ඊට පස්සේ ගියොත් අපි මම ඔබ දැන් මේ පිරිමි කෙනට සාපේසි හොඳේ ෆෝන් අදින විදිහට ජංගම දුර කතන කියන්නේ මමද මගේද මගේ ජංගම දුර කතන කියන්නේ මම නම් බැටරි බහින මොහොත වාසා පාන්සල් දෙන්න වෙනවනේ එහේ මැරෙනවනේ කාරියන්නේ නැහැ එහෙනම් තව සපත්තු දෙක කියන්නේ මමද මගේද මගේ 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 මිසක් මම කියලා පණවන්න මම නැද්ද මම පණවන්න බැයි මම නැහැ කියද මොකද උනාලේ ඔතන කියන්නේ විභව තණ්හාව කියලා මම නැහැ කියන්නේ මම කෙනෙක් ඉන්නවා කවුද නැත්තේ මමම තමයි නැති තේරෙනවද ඒකයි ප්‍රශ්න හරි අපි ඉස්සරහට යන් ඔය තමයි පළඳින දේවල් දැන් යන්නේ අඳින දේවල් වලට අය මන් දැන් මෙතන තියෙන හොඳම එක නේ කෝට් එක මං බැලුවාම හොඳම එකක් දැන් මේ කෝට් එක කියන එකේ මොන කෑල්ලද මම ඉන්නේ අර පොඩි සාක්කුවේ මම ඉන්නෝ නේද නැන් දමාරු එහා පැත්තේ කලිසම ගියොත් කලිසමේ කොයි කෑල්ලද මම ඉන්නේ මන්ද මට සරලව කියනකො ගොඩ ගැහුවත් කඳු පිටින් රෙදි ඔයා මොන කෑල්ලද මම ඉන්නේ ඉන්න බෑ දැන් හිතලා හොඳට ගන්න මේක මමද මගේද කිව්වම දැන් හැමෝම කියන්නේ යයි ගන්නට මගේ තමයි හාඳුනේ කියලා. මට කියන්න මගේ කියන වස්තු නැත්තම් මම කියන කෙනා තේරෙනවද? තේරෙන්නත් බෑනේ දෙන්න. හරියට බනිස් වල කැලරි ටික තියෙන්න බෑ නං බනිස් තියෙන්න බෑ වගේ තමයි. ඒ අර්ථෙත් එක යන්න ඕනේ හොදේ. දැන් මම ඒක අතහැරලා නෙමෙයි මම හිතමින් යන්නේ. ඕලේ හිතමින් යන්නේ. ඒකයි මම මුලින් වෙන්නේ. නේද? මේ කොතනකවත් ගහපු එක නූල් පොටකවත්. ඒ ඔක්කොම මගේ නූල් පොටවල් නම් වෙන්නේ නැති. හැබැයි මම කියන කා නෑ. නේද? හරි. අපි සරලයි. දැන් අඳිර පළඳින ඔක්කොම ටික අයින් කරලා දැම්මා. දැන් සමස්ත ඇඳුම් පැළඳුම් අයින් කරපු කම ගහපු කුකුලෙක් මන්ටම ගෙනාවා දැන් මිනිස්සයව. මේ සමස්තයම මගේ කැලේ විතරයි යමුනේ. නේද? අපි හොයන්නේ කාවද? කොන්ත්‍රාත්තු දෙන්නුනේ මම දියලා. නේ? සුදු යන්නේ බලන් ඉන්නේ හරියට. හරිද? දැන් මට කියන්න කකුලේ නම් පටන් ගත්තොත් කකුලේ නියපොතු ගලවලා තිබ්බොත් මේ සකුලින් ඔය වගේ. වණ පේනවද බින් අනේ සරලව මම මේ හොඳ අර්ථය මතක ගන්නවා. මේ ඕගොල්ලෝ බලලා දිනු නම් මේ ලෞකික මට්ටමේ සෑහෙන හිත නිවන්න පුළුවන් තරම් මේ. ඔගොල්ලෝ මතකද දන්නේ දවසක මේ තරදීන ඉස්සරහ දොරෙන් ඇතුළට එනකොට මේ බිත්ති සමාන වලට කපරාඩු කරලා තිබෙන්නේ නැති කාලයක් තිබ්බා නේද කපරාඩු කරලා පළවෙනි දවසේ ඇතුළට එනකොට මම මාලිගාවට යනවා වගේ සුවයක් තියෙනවද නැද්ද ෂා නියමයි ඔයාලා ළඟට ගිහලා බලුවද මේක ළඟට ගිහලා බලනකො පොටි කපලා හරියට මැදල නැහැ තාම තියානේ බුදුබණවාසි මොකද කිව්වේ විදලා බලන්න කියලාද උඩින් දිහින් දෙකන්න කියලා විදලා බලන්න කියලා මොකද්ද සූක්ෂම බලන්න ඕනේ මට කියන්න ලෝකෙ මොකක්ද තියෙන්නේ ළඟට ලං කරලා බැලුවාම අඩුපාඩුවක් නැති අඩුපාඩු දේවල් වලට සල්ලි ගන්නේ පිස්සුද ආයි ගන්නේ ඇයි සම්මුතිය තුල අඩුපාඩුව සරලින් කියනවා ෂේප් නමුත් මං හැමදාම ළඟට යනකොට බලලා දිනවා සමහර දඟල තීන්ත පිටපැනලා සමහර දඟල තීන්ත ගාලා නැහැ සමහර දඟල බිත්ති කැඩිලා මට හිතෙන්නම ඈතට මෙහෙම තිබ්බට ළඟට ගියාම සරලවම මෙලෝ රහක් නැහැ නේද? බැලද? දැයිදී හොඳට ගන්නකෝ. හැමදාම හුඟා වැලිකලිය පටන් අපේ මිත්‍රයෙක් ඉන්නවා නහවල කවල පොවල අන්දෝල පළන්දෝල සතප්පෝල දත්මද්දෝල ඔක්කොම කරපො. කවුද? මම නෙමෙයි හැතරම්. වැලිකලිය පටන් මගේ යාළුවා මගේ ඇඟ. නිකන් ඔයගොල්ලෝ බැලුවේ නැද්ද කවදාවත් මේ වටේ මං හිතන්නේ සූක්ෂම කරලා එහෙම බලන්න පුළුවන් කියලා. මේ නියපොතුනා නියපොත්ත උඩට පොලිෂ් කරලා තියාගෙන යන්න ළඟට අල්ලවන්න ඔය මට්ටමින් ඇහැ පෙනුනා නම් ළඟට ලං වෙන්නේ නැහැ අවුනුස් දෙකක් එච්චරට පිළිකුල් මේක පැහැල්ද පේන්නද ළඟට ලං කරහයි පානවා කියලා මේක හැඩේවත් මට කියන්න දෙන්නේ නැහැ පැහැල්ද හරි අපි මේ පිළිකුල්ුණක් කමන්නේ නැහැ මම ඉන්නවා නම් මේකක් කියන්නේ මමද මගේද නියපොතුරි ගල්වල ඉස්සරහෙන් තියලා මම ඇවිත් මේකට කියන්නේ මමද මගේද මගේ මගේ දෙනවද ඔය නියපොතු ඇස්සේ එක කෑල්ලකවත් මම කියන එක හොයන්නවත් බෑ හොයන්න නෑ නෙමෙයි හොයන්නම් බෑ හොදේ හරි ඊට පස්සේ දැන් නියපොතු ගලවපු කකුල සීපත් කරගන්න මට හම්බුන්නේ නෑ මේක ඉතුරු වෙනවා කකුල පාදේ ඔය පාදේ ඇඟිලි ටික ගලවලා තියෙනවා ඉස්සරහ
මට කියන්න ඒත් කකුල ඇඟිලි කපලා තිබ්බත් ඒකට කියන්නේ මම ඇඟිලි කියලාද මගේ ඇඟිලි කියලාද මගේ ඇඟිලි නැත්තම් මම කෙනෙක් නාලා ඉන්න පුළුවන්ද ඉන්නත් බෑමයි එහෙනම් මගේ ඇඟිලි අවශ්‍ය වෙනවා මම හොයන්න එහෙනම් මේගොල්ලෝ වයින් කරනවා නෙමෙයි මේගොල්ලෝ තියාගෙන යන්න හරි මෙසඩයක් ඇඟිලි ටික කපලා පාද ඉතුරු වෙනවා දැන් අපි හොයන්න ඕනේ සූක්ෂමව කොතනද අහු වෙන්නේ කියලා මෙයා කකුල් දෙක කැපුවොත් කකුල් දෙක මේසුරින් තියන ඔහම ලස්සන පේනවනේ කකුල් දෙක කැපුවොත් කූල් එක වගේ දිදෙයි මේකේ මෙතන මේකට කියන්නේ මම කියලාද මගේ කියලාද කකුල් දෙක මගේ මගේ මම කිව්වා කියලා මගේ කියන්න එපා මේකේ පින්වත්නි බිලුඹ ඇටේ ඇතුලේ යන්තම් මම ඉන්න තැනක් තියෙනව නැද්ද අමාරුනේ ඒවා ඉන්නව අමාරු ඉන්න බෑ මම කියන එක ඕ මාස් පර්වතේ හොයන්න බෑ හරිද අපි සරණ හරි දැන් කෙලින්ම මම ඕකේ දැම්මේ නෑ කලව දෙක කපලා ගත්තොත් අනිවාර්යෙන් මස් කිලෝ දෙක තුනක් ගන්න පුළුවන් මට මේ මස් කුට්ටියනේ ඕක කලව දෙක නේද කලව දෙක කපලා තිබ්බොත් ඉස්සරහා මස් රාත්තර ඒකට කියන්නේ මගේ මස්ද මම මස්ද අමම මස් කියන්නේ මගේ කලවේ මස් කියලා කියන්නේ ඒත් ඕකේ මම ඉන්නවා හරි අපි ගත්තොත් මුත්‍රාශය ගලවලා තියෙනවා උඩි ඕක ගලවලා තිබ්බ කියනකොට මුත්‍රාශය අදෝ මාර්ගයේ දෙකම ගම යාළු දෙන්නනේ ඔය දෙකම දිලා මං හැවුවත් මුත්‍රාශය කියන්නේ මමද මගේ පිරණි මම කියන එක්කෙනා පවත්ව ගන්න නම් මුත්‍රාශය ඉතාම මූලික කාර්යයක් මේ ජීවිතේ ශරීරය කරනවද නැද්ද කරනවා ඒත් ඒක මම නෙමෙයි පිරණි ඒක ප්‍රධාන කෙනෙක් මේ ශරීරය ජීවත් කරනවා ඒ වුණත් ඒක මගේ මිසක් මම නෙමෙයි හරි අපි ගත්තොත් ශරීරයේ උඩ කොටස මේ පේන කොටස අපි පිට වේවා පපුව වේවා ඕනක ඕක ගලවලා දුන්නොත් ඉස්සරහින් තියන්න කියලා ඕකට කියන්නේ මමද මගේද මගේ සල්ල. ඔගේ කොහෙවත් මම නැහැ. ශරීර වර්ධනය කරන පිරිසත් කියන්නේ මම ඇඟ කියලාද මගේ ඇඟ කියලාද? මගේ ඇඟ. ඒගොල්ලෝ දන්නවා මගේ ඇඟ කියලා. හරිද? හරි. අපි ඉස්සරහින් අත ගලවලා තිබ්බොත් ඕකට කියන්නේ මමද මගේද? මගේ. අත නම් මගේ තමයි. ඇඟිලි මමද නැද්ද? නියපොතු මමද නැද්ද? උඩ දින හැම මමද නැද්ද? ඇතුළ දින නහර මමද නැද්ද? මමනේ. මගේ මගේ. පැහැදිලි ඉස්සරහින්. ඔය දිනේ කට කට කියන්නේ මමද මගේ කටද හා මම පාවිච්චි කරන්න මාව භාවිතාවට ගන්න මගේ කට ඕනේද නැද්ද ගොළු මිනිස්සෙට ජීවිතේ මම පවත්ව ගන්න හැකියාව ඉතාම අඩුද නැද්ද කතා කරන්න පුළුවන් මිනිස්සෙක් එක්ක ඉන්නකොට එදී කතා කරන්න බෑ කියන්නේ පවත්ව ගන්න බෑ ඒ නිසාම සෑහෙන දුක වැඩි නේද ආරි ශාවකයන්ට කට තියෙනවද කට නැද්ද නෑ මං හන්නේ ඇත්තම කට මේ කට උස්සන්න තියෙන ඇත්ත කට තියෙනවද කට නැද්ද හරිදිනම් කටක් තිබ්බොත් මැරිච්ච සැනින් කටේනවා ආර්ය ශාවකයන්ට මං කිව්වේ පුතජනිට නෙමෙයි කටක් නැත්තම් ඒත් කටක් එන්න නිමිත තියෙනවා ඇයි කටක් නැත්තේ ආර්ය ශාවකයන්ට කටක් තියෙනවද කටක් නැද්ද කටක් තියෙන බෑ ආරෙඩින් රහතුන් වහන්සේට බුදු පියාණන් වහන්සේට තාම මේ තියෙන්නේ ශ්‍රී මුගේ තියෙනවනේ එතන ආයි තේරෙනවද මේ කට උපද්දවන්න තියෙන්නේ මේක නෙමෙයි හිත තුලයි කටේ නිමිත තියෙන්නේ ඔන්න ඕකයි සචිත්ත පරිවදපණ කියලා කියන්නේ. නේද? හරි. අපි සරදයන්. මේ කට කියන්නේ මමද මගේද? මගේ. රැවුලත් ඔහම ගමු. රැවුලට කියන්නේ මමද මගේද? රැවුල නම් මගේ තමයි. රැවුල් ගහ කියන්නේ මමද? නැද්ද? ඒකත් මගේ. උඩට ගියොත් ආ. විරිත්තල hina වෙන දත් 32 ඔය තියෙන්නේ. හරිද? ඔය දතේ මොන කෑල්ලේද? මගේ නෝන කෑල්ලක් තියෙන්නේ. දැන් ප්‍රශ්න නැහැ. එකම ප්‍රශ්නේ අහන්න බෑ. මගේ නෝන කෑල්ලක් මේකේ පණවන්න බෑ. තත්ත්‍යස් දෙකේ මගේ නෝන කෑල්ලක් තියනවද? තියෙන්න බෑ. එහෙනම් මගේ හෝ මම කියන කෑල්ලේ තියෙන්න ඕනේ. මම අහන්නේ මම නොවන මගේ කියලා ගන්න පුළුවන් මේ දත්ත්‍යස් දෙකේ කැලි මොනවද තියෙන්නේ? මම කියලාම ගන්න බෑ. ඔක්කොම මගේ තමයි. හරිද? ඊට හරිය ප්‍රශ්න දියුර කරගන්න ඕනේ. එකම එක අහුව කියලා වැඩක් නැහැ. හරි. ඔක මමද මගේද? සරලව මගේ. හරි. ඔය තියෙන්නේ පිංගන්නේ උගල මන් දන්නේ නැහැ. මේක පේනවද කියලා මේ නහය ඉතාම සමීප රූපයක්. ඔය නහය මගේද මමද? මගේ මගේ හරිද උඩට යන් එන්න එන්න උඩට යනවා කියලා තේරෙනවද පල්ලෙ හැන උඩට ආ මේ ඇස් දෙක මමද මගේද මගේ රත්තරන් ඇස් දෙක කියලා තියෙන්නේ ඒ ඇස් දෙක වාගේ රැක් ගන්න කියන්නේ මගේ නිසා හරිද ඔක මම නෙමෙයි මගේ උඩට යන් ඔය තියන්නේ නළල නළලෙන් කියද හැකි නෙමෙයි ප්‍රඥාවන්තයේද දුෂ්ප්‍රඥයේද කියලා ප්‍රඥාවන්තයෙක් වෙන්නනේ මම කැමති ප්‍රඥාවන්තකම පෙන්වන්න තියෙන්නේ නළලනේ එහෙනම් නළලෙම හින්න ඕනේ නැද්ද ඉන්න බෑ වගේ නළල කියන්නේ මමද මගේ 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 සරලව මගේ ආහිතනක මම ප්‍රඥාවන්තය කියලා කියෙව්වට ප්‍රඥාව තියෙන මුලේ තියෙන ඉස්සරහ කැලල මගේ මිසක් මම නෙමෙයි හරිද ඉස්සරහට ඔය තියෙන්නේ අපි හැමෝම
විලාසිතාවට යන කොණ්ඩේ. ඔය කොණ්ඩේ කොයි ගහේද? මම ඉන්නේ යන්තම් හැංගිලා කියෝ. ඔයවත් නැහැ උකුණගේ පිටේ තමයි මම ඉන්නේ. මෙවැනි ඔය එක තැනකවත් මම කියන එක අනවන්න නෑ. ඒකට ඉතින් මම නැහැ නේ. හරිනම් මම නැහැ නේ ඔය. ආයලුවන් ඔය කන්නේ. මම කියන එක නැද්ද? මම කියන එක ඉන්නම් බැයි. මම කිව්වා කියලා අනිත් පැත්ත හරින්න බා උතරේ. මම කියන එක ඉන්න ඔය පණව ගන්නම් බෑ. වැදතාව. මමද මගේ. කලි දැන් මම ඉස්සලා සම්පූර්ණ පෙන්නන් ආවේ ඔයගොල්ලෝගේ ශරීරයේ උඩින් තියෙන පොත්. වැදද? ඔයගොල්ලන්ගේ ශරීරයේ ගලවලා සල්ලා මෙමෙ ගන්නු. මේ මොහොතේ එහා පැත්තේ රූප සුන්දරිය එහා පැත්තේ වැඩලා ඉන්නවා කියලා ගන්නු. සමස්ත හංගඩේ ගලවනවා. පණ පිටින් ඉන්නවා එහා පැත්තේ. මේ පැත්ත හරනොත් එහෙම රූප සුන්දරිය මතක් වෙයිද? නැත්තම් නූල් බඳින්න තොවිලක් කරන්නද? තොවිලක්. පැලලා හිටන. මං ඉස්සලා කිව්වා වගේ එලියෙන් පේන මේක ලස්සන සුදු පාට ගාලා දිනවා කියලා පේන්නේ පොත්තට. ලං කරපු සැනින් මොනවද? ආවාට ඔක්කොම පේනවා. ඒ වගේමයි ආයි. හරිද? මේ තියෙන ඇතුලේ අවයව පේනවා. මේ තියෙන ඉන්ටර්නල් ඕගන්ස් කියන මේ ස්ට්‍රක්චර්. මේකේ අපි දන්නවා බහිස්රාවි පද්ධතිය තියෙනවා, රුධිර සංසරණ පද්ධතිය තියෙනවා. තව මොකක් කියවද මොනවද නැහුවා කියවද? මේ සමස්ත පද්ධති ගත්තාම මේ පද්ධති මම කියන පද්ධතියද මම කියන පද්ධතිය පවත්වන්න ඕන මගේ පද්ධතියද? මගේ පද්ධතිය. හරිද? මේකට කියන්නේ මම කියලා නෙමෙයි කියන්නේ මම කියලා කියන්නේ නෑ නෙමෙයි මම කියලා කියන්න බෑ. කියන්න වෙන්නේ බලෙන් හරි මගේ. කියන්න වෙන්නේම මගේ. බලෙන් හරි කියනවා නම් කෙනෙක් කියන්න සුදුසු වෙන්නේ මගේ නෙවෙයි කියලා ඊට පස්සේ. කියවෙන්නේ මගේ කියලාමයි. සාසනෙන් පිට යම් හෝ දහමක් වඩනවා නම් යා උපරිම කරන්නේ මොකද්ද? මගේ නෙමෙයි කිය කින්නේ එක. පැහැදිලිවද? ඒක පාඩුවයි. ඇයි මගේ නෙමෙයි කියන්නත්? මම ඉන්න ඕනේ. හා මේවා ඉතින් නැන්දලට පුරුදුනේ මම කියන්න ඕනේ නෑනේ. ඊතර ඉතින් වෙනවනේ. මේ උඩ තියෙන පොල් සම්බෝල. හරිද? එහා වැදින මගේ බටු මෝජු. මෙතන තියෙන්නේ බෝංචි මෙතන තියෙන්නේ හැමදාම කනේ පරිප්පු. පැහැද? පැහැද මට සල්ලා හිතලා මේ කියන්න. ඕගලන්ට මේ විදිහට මම දුන්නොත් එහෙම ප්ලේට් ටික ළඟට. දැන් මෙතන එකක් විශේෂයෙන් අඩුයි. අපිට දැන් ආයි ගවේෂණයක්නේ තියෙන්නේ. දැන් කට්ටි දෙනවා. ඉතින් වෑංජන කන්න අමාරු වෙන හැඳුනේ බත්වත් නැද්ද? පාන් කෑල්ලක්වත් නැද්ද? හල් නමඩ හරි පාන් කෑල්ලක් පාන් රොඩක් හරි තියෙනවා. ඒක දාගන්න හිතේ. හරිද? අපි ගමු එහෙනම් මේ උඩ තියෙන මේ මොනවාද බටු මෝජු කියන්නේ පාන් වාටි කියලා එමු ගන්න. හරිද? මම මේ ටික නිකන් දුන්නොත්, ඒ කියන්නේ ප්ලේට් හතර නිකන් දුන්නොත්, ප්ලේට් හතර වෙන වෙනම දුන්නොත් මට කියන්න වඩා රස එන්නේ ඔය ඔක්කොම ටික වෙන වෙනම නිකන් කනකොටද නැත්නම් අනාගෙන කනකොටද? ඒක තමයි ඇනිලම තියෙන සසර. පැහැදිලි මේ කතාව? පැහැදිලි අනන එකමයි ප්‍රශ්නේ මේක. පැහැදිලිද? අපි නිකන් දුන්නා කියලා කන්නේ නෑ නෙමෙයි අපිට කන්න බෑ. පැහැදිලිද? දැන් කෙනෙක් කියයි එහෙම හරි ෆුඩ් සලාඩ් එකම අපි නිකන් කනවනේ. අනේ නේද ෆුඩ් සලාඩ් වල තියෙන්නේ තායි කොත්තුවද නැද්ද තුලේ? පැහැදිලිද? හැම තැනම අනලා මිසක් ඔයාලට තේරිය අන්තිමට ඇනිල්ල කොච්චර දුර ගිහිල්ලා දිනවද කියන එක. පැහැදිලිද? අපි හිතන්නේ මේ සමස්ත එළවලු ව්‍යංජන අපි අනලා කන්නේ මේ ආහාර ඔහොම කෑවොත් තමයි රස කියලා. මට කියන්න පින්වත්නි කෑම ලෝකේ තියෙන නිසා අතේනවද? අත හම්බෙච්ච නිසා කෑම කන්න පුළුවන් කියලාද? ආ, ඒ කියන්නේ අත තිබ්බට තා ලෝකේ කෑම තියෙනවා. නෑ පින්වත්නි, පටිසම්පාද න්‍යාය අනුව මොකද්ද මුල? චක්කුංච පටිච්ච රූපේජද තන රූපංච පටිච්ච චක්කුංචද තන මුලින්ම ප්‍රත්‍යයෙන් උනේ රූපේ දැහැද? අත ආපු නිසාමයි කෑම තියෙන්නේ. ආයි මේ අසරණ පොල් සම්බෝල වලට බැලලා වැඩක් නැහැ. මිනිහ අසරණයි. අපේ අත නිසායි මේවා තියෙන්නේ. පහද. හරි. පියවද මෙතන මම දැම්මේ ඉතාලි වඩන අර්ථය පෙන්නන්න. අපි කවදාවත් කැමති වෙන්නේ වෙන වෙනම එක જાතියේ කෑම කන්න. අපිට අනිවාර්යෙන් අනන්න ඕනේ. පහද. අනාගෙනම පරිප්පු කාලා තමයි අපිට පුරුදු තියෙන්නේ. පහද. ඒකයි බත් විතරක් කන්න බැරි සාමාන්‍ය කෙනෙක්ට. අඩුම බතුත් එක්ක වතුර හරි ඕන. නැත්තම් බතුත් එක්ක පරිප්පුවක් හරි ඕන. එකක් හරි ඕනේ. පැහැදිලි. ඊට එහා ගියොත් නම් රාජභෝජනේ අද දල්දා හඳුනනට තියන්නේ. ඒ දවස්වල රාජභෝජනේ දෙතිස් ව්‍යංජනක් තිබිලා තියෙනවා. ඒ හින්දා උත්කෘෂ්ඨ පූජාව දල්දා හඳුනනට තියෙනවා. අනේ බුදුහාමුදුරන්ට නොකාන උපිහාරි පූජා කරගෙන වඩිනවා. උන්වහන්සේ දීලා තිබ්බ දන් ටිකත් එක්ක අපේවා හුලම් පොදක්වත් නැහැ. ඒ නිසා නොකාන උපිහාරි දන් දෙන්න. ඒකනේ මං කියන්නේ. තමන් බඩගින්න වෙනුවෙන් කනවා නම් හොඳට බලන්න. ඇත්තටම රහ වෙනුවෙන්ද කන්නේ? නැත්තම් බඩ පිරෙන්නද කන්නේ? කියලා අපි හිතන් ඉන්නේ. එහෙමනම්
මම මේ කියන්නේ කරන්න කියලා නෙමෙයි ඈ හරිද කරන්න නෙමෙයි මේක වෙයි යම් දවසක කෑම කන එක බඩගින වෙනුවෙන් කන කෙනෙක්ට අල තම්බල දුන්නත් බඩ සාය වෙනුවෙන් නම් බලදන්නේ එයා කනවා බත් ඉතින් බත් තිබ්බනම් හොඳයිවත් කියලා කියන්නේ මොකටද නිකන් කියන්නේ දන්නවනේ ආහාරේ හරිද හොඳද දරුවන මේ කොටස් වෙන වෙනම අපි වලඳන්නේ නෙමෙයි ඈතන කන්නේ නෑ වලඳන මහා උත්තමයෝ ඕන එකක් කොට්ටු පහල අනලා දුන්නත් එකයි නොවන දුන්නත් එකයි මම ඒක අර්ථයක් කියලා මේක උනේ මං ගිහි කාලේ අහු මේ කතාව උන්වහන්සේ ළඟින් ආශ්‍රය කරපු මගේ තාම ළඟ සහෝදරෙක් ඉන්නවා මම දවසක් අයියා දවසල ඇවිල්ලා කියනවා ඒ දවසට පුදුම ආසයි ලොබහන්තුරි බණහන් තාමත් එහෙම තමයි මේක අංගල නෑ මට දවසක් ඇවිල්ලා කියනවා ඔබ දන්නේ නෑනේ මල්ලි නියම වැඩක් උනාකෝ ලොබහන් මං කො මොකක්ද උනේ ඒක දවසක් ලොබහන්තුරි වැල්ලදෙම දාන එකට මම මේ පුද්ගලයා අල්ලනවා නෙමෙයි හොඳේ මේ ගුණේ ගන්න උන්වහන්සේ කොහොමද දහවල් දාන්නේ වලදලා අයිස්ක්‍රීම් එකක් පූජා කරා ගෙදරට වැඩියොත් පාත්‍රය අයිස්ක්‍රීම් කන්න බෑනේ ඉතින් අර සිතක් වෙනුවෙන් අර කපේවල ඒ මොහොතේ දුවන් ආවලු ආච්චි අම්ම කෙනෙක් හාමුදුර වැඩලා ඉන්නවා කියලා අතේ තිබිලා තියෙන බෝංචි ව්‍යංජනය ගෙදර කට්ටිය ගොඩ පූජා කරන්න එපා අයිස්ක්‍රීම් නේ කන්න කියලා ලොකු හාමුදුරන්ට ඇහිලා ලොකු හාමුදුර අහලා ඇයි මේ මෙනු වෙලින් ඉන්නේ කියලා අඬන ගමන් කවුළු හාමුදුරේ බෝංචි ව්‍යංජනයක් ගෙනාව උයන්න බඩක් වුණා කියලා පොදනවා කියලා මෙනු කියලා බෙදන්න කිව්වලු අයිස්ක්‍රීම් කෝප්පට අන්න එහෙමයි ගුණ වෙන්නේ ඔය නමඩ කරනව නෙවෙයි උන්නාදේව කියෙවෙ නෑ කොහොමද ඒක දැක බලපු ඒ මගේ අයියා කිව්වේ බෑද අපි දන්නේ නෑ නිකුනේ අපි බුදු පියාණන් වහන්සේලා සාරිපුත මොග්ගල්ලාන හාමුදුරුගේ ගුණ දන්නේ කොහොමද අපි දිවසින් බල්ලාද පෙළ දහවට මේ සිදෙන මට සරලවම කියන්න අද මේ ලෝක ධාතුවේ වාසය කරන මහා උත්තමගේ ගුණේ මොකෙන් බල්ලාද කියවන්නේ ක්‍රියාවෙන් බණ්ඩත් යන්න එපැයි අපිට ආරංචි එන්නේ ඒ මිනිස්සේ ඒ කවුරුහරි උත්තමයාගේ මොනවාරි අපවාද උපාද ගැනමනේ මෙහෙම වැරද්දක් වුණා ආදිවාසී අපි ගිහිල්ලා හොයන්නේ නෑනේ කොහොමද කියලා ඒ මට්ටමින් හිතට බින්දු මාත්‍රයක් හරි අඩුපාඩුවක් වුණොත් උපවාදේ වෙන්න පුළුවන්. අපි සාඩයක්. දැන් හොඳට බලන්න ඕනේ මම මේ දුන්නේ ඒ වයි වර්ණ මේ ඡායාරූපේ නිකන් නෙමෙයි මේ අර්ථ දෙන්න. අපි දැන් මෙච්චරලා කතා කරන් ආයේ පින්වත්නි අනපු වෑංජනයක්ද නැත්නම් හොදි වෑංජන වෙනම බෙදලා තිබ්බ දීසි කියනද? නෑ ඒක තේරෙයි. එයා මගේ ව්‍යංගය අල්ලගන්න දක්ෂ වෙනවා. ඔය තියෙන්නේ අනපු නැති දීසි ටික. අපි කතා කරන් ආවේ තේරවද කොණ්ඩේ නලල ඇස් නාස අතේ දාන උර්ලෝසු දත් තව රැවුල් කටවල් සපත්තු සෙරප්පු ගෙවල් බල්ලෝ පූසෝ වැසිකිලි කක්කුසි ඔක්කොම ටික අනපු නැති ඒවා ඒකයි ඔයා මහලකු හරයක් නැති මං දෙන්නම් මිනිස්සෙක් නැතුව බෙල්ලක් අරන් යනවද gider කතාවද මදි නෑ ඒකට කියන්නේ මොකද්ද පරිප්පු හොද දුන්න විතරයි කන්න කිය කන්න බෑනේ කියන්නේ මොකද්ද දෙන්න බැයිද මොනවත් බත් ටිකක් වගේ නෝකිය මොකද්ද කියන්නේ බෙල්ල මං අරයි යන්නම් ඇඟත් එක්ක දෙනවනම් තේරෙනවද අපි කරගහන් එන්නේ ඇඟේ කෑලිද සමස්ත ඇඟමද සමස්ත ඇඟේ තියෙන අණපු හොද්දක්ද නැත්නම් දීසිද සරලම අණපු හොද්දා වැඩි දින මොකද්ද මේ වෑංජන නම් පිළුණු වෙන ටික කාලයක් යනවා උඩින් හොඳට සුදුර සුදේ හොද්ද තියෙනවා නව දොරකින් ඒ මොහොතේම තේරෙනවද ඒ වගේ මේ සමස්ත ව්‍යංග තියෙන මේ උපමාවල හරියට අර්ථ ගන්න. හිනාවේ කියන්න පුළුවන් ඉන්නේ ඔක හරියට තේරෙනවා නම් ඈ නැත්තම් හිනා නෑ ඔය යටින් ඇනිනවා දැන් තේරෙන්නේ නැහැ නේ කියන එක. තාම ප්‍රාණි මේ තියෙන දීසි විදිහට ගන්න මේවා. මේ දීසි තාම අනලා නැහැ. ඒ නිසා අපිට කණ්ඩ හිතෙන්නේ නැහැ නෙමෙයි අපිට කණ්ඩ බෑ. නිකන් දැන් අර්ථරම් පෙන්නනකො. සත්කාය දෘෂ්ටියට අර්ථය වෙන්න දෙක මේකේ. මේ මට්ටම තේරෙනවා නම් හැබැයි මේක දැන් ආයි ලව් කියවන්න බෑ. ඒ කියන්නේ කෑලි කෑලි වෙන් කරලා බලනවා නෙමෙයි මම මේ කියන්නේ උදේ. කුට්ටියට එහා අර්ථයක් තමන්ගේ තියෙනවා නම් එයා සත්කාය දෘෂ්ටි ගැන දන්නවා. හැබැයි එයා අනපු වෑංජන වගේ නන් දන්නේ. එයා ඉන්නේ සත්කාය දෘෂ්ටිය තමයි. නැදතාව මං ඊට පස්සේ කියන්න මොකද කතාව කියන්නේ. මේ තමයි පින්වදී දීසි කෑම බෙදලා තියෙන. දැන් ඉතින් මේක නිකන් කන්න බෑනේ. අනලා කන්න ඕනේ. මේක නම් ඉතින් දැන් කේස් ගහෙන් කෑල්ලයි ඇහෙන් කෑල්ලයි එහෙම නෙමෙයි අපි කියලිම ගන්නේ. මුළු දීසියම අහලනවා. පැහැද එවයි හරි අපි සරයන් හා ඔය තියෙන්නේ අපි අනලා කණ්ඩ හතර බත් මම බැලුවා බැලුවා අනපු බත් නෑ ඉන්ටර්නෙට් එකේ ඇයි ඕවා දැම්මම මිනිස්සු බත් කන්නේ නෑ තේරෙනවද ලෝකයේ අසුබය පෙන්වන්න ලෞකික උපකරණ දක්ෂ නෑ හැමදාම ඒ නිසා අපිට ඉතින් කරන්න ඕන එහා පැත්තේ තියෙන්නේ අනපු නැති වෙන්ජන ඔය ටික අතනට දාලා අනලා හොඳට ගුලි කරලා කන්න පැහැදලා පැහැදලා එතන මොකද තවහක්ද කියන්නේ සල්ලම් කියන ඕගොල්ලෝ කැමති කොහොම කන්නද මුළු බත් හැලියවන්න කන්නද ඒ කන කඩන්න කන්නද ඒක ඉදලා බලන්න හරිද අපි සාඩයක් හරි
පිංගනි ඔන්න තියනවා අනපු හැලිය ඉස්සෙල්ලා උනේ කාර් එකේ කෑලි ගෙවල් වල කෑලි අර ඉන්න තඩි මිනිස්සයාගේ කෑලි කෑලි ගලවලා ආසාවදයක් නැහැ නිකන්ද තේරුමම නැහැ වගේනේ ඒ නිසා මොකද ශනික අනනවා දැන් ලස්සන සුවඳ හමන රසවත් බත් මුට්ටි හම්බෙනවද නැද්ද දැන් ඉතින් කෙල උරන්න ඕනේද කෙල ගිරෙනවද කට අරින්න ඕනේ කට ඇරෙනවද දිව දාහන ඕනේ දිව හැලෙනවද තේරවන්නේ තැන කෙලින්ම තිරිසන් මට්ටමටම රූප වෙනවා ඔන්න දිනව හලපු හදපු හැලිය දැන් ඕකේ මොන තරම් බත් කත හැකි ඇයිද අන්නලා තියෙන්නේ බලන්න දැන් කියන්න බෑද මගේ බංගලාව මෙහෙමයි තියෙන්නේ අරවත්ත මේවත් කියලා ලොබුලා හැබැයි වෙන වෙන දීසි වල දීපන් කියන්න පුළුවන්ද කියන්න බෑ ඒකයි දින ගොංකා මම නිකම් කියන අනන එක ආයාසද නැද්ද ආයාසයෙන්ම අනලා ගන්න එක පහ වෙනවද නැද්ද ආයාසෙන් තොරයි අනන්න නැතුව තියෙන විදිහට තියෙන්නේ සාසනේ ආයාසයක් තියෙන පුළුවන්ද බැරි වෙනවද තියෙන්න බෑමයි අපි අනන එකම ගොං අනන වාගෙන ක්‍රියාවක්ද නැද්ද ක්‍රියාවට සමානවද නැත්නම් පාලින් කියන්න සංකාරය පියන්දි සංකාරය නවත්තන්න පුළුවන්ද බැරි කියලා අපි හිතන්නේ සංකාරය නවත්තන එක සංකාරය සංකාරයට මුල මොකද්ද අවිද්‍යාව අයවිද හරි එහෙනම් ඉතින් අන්ධකාරයෙන් දුරලා ගන්න පහම්පත් ගන්න ඕන කොට මොහ අන්ධකාරයේ දුර වෙලා ප්‍රඥාලෝකේ ලැබෙන්න කියලා ඒ ප්‍රඥාවන්තයෝ පහම්පත් ගන්න ඊටත් වඩා ප්‍රඥාවන්තයෝ හොඳ පහම්පත් ගන්න ආයි පහනක්වත් පත්තු කරන්න නම් අවස්ථාව ලැබෙන්න පාශ පත්තු කරන්න නැති වෙන්න නෙමෙයි ඉල්ලන්නේ හොඳේ පත්තු කරන්න නැති වුණොත් එහෙම කොහෙන්නේ අත පහෙන්නේ නැති යන්දිවට කරන්න බැරි වෙන්න අය ඕනේ හරි අපි සරලයි කල මේ දීගණිකාය දීගණිකාය සූත්‍රාන්තර පිටකේ අපි හැමෝම දන්න ඉතාම රමණී සූත්‍ර දේශනාව මහා සතිපට්ඨාන සූත්‍රය බුදු පණන්සේ මේ සූත්‍ර දේශනා කරේ කුරු රට ඒ ගම්වැසියන්ට මම හැමදාම මේක මතක් කරද්දී කියනවා මේකේ අටුවාව මම මගේ මතකේ ඉවරද මතක් කරන්නේ මේ කියනවා සාමාන්‍යයෙන් කුරු රට වාසය කරපු යඩත් පිරිසෙන් මෙහි කාර්යයේ හිටියන ඒගොල්ලෝ කලෙන් වතුරගෙන ලිඳර යනවා ලිඳ ගාව කවුරු හරි තව හිටියොත් අහන්නේ මොනවද දන්නවද මේ ටිකේ නම් වැස්ස නේද වතුර ගන්න අමාරුයි ඒ වහන්නේ නැති අහන්නේ මොනවද මෑණියෝ මේ කාලේ වඩන සතිපට්ඨානේ මොකද්ද බැරිලා කිව්වොත් එහෙම මේ ටිකේ වැඩදුවේ මුණු පුරා බලනවා උයන්ඩ තියෙනවා ඊළඟ කියන්නේ තුච්ච වාදෙන් බයින්නේ උඹලා වගේ උන්ට නෙමෙයි බුදු ගයන් වහන්සේලා පහල වෙන්නේ කියලා තුච්ච විදිහට බයිනවා ඊළඟට කියනවා කල්ලාණ මිත්‍රත්වයෙන් ඕක නෙමෙයි තන සතිපට්ඨානේ වඩන්න කියලා ඒ එච්චරට ප්‍රඥාවක් තිබ්බ හින්දායි බුදු ගයන් වහන්සේ වැඩියම ඔහෙට කියන්නේ නැතේ තිබ්බනේ මේ අපිට ඇවිල්ලා කියන්නේ අපිට කිව්වේ නැද්ද අපිට කියන්න බැයිද අපිට කියන්න බෑ ඉතින් අපිට මොලේ නෑ එදා සාමාන්‍යයෙන් මෙහෙමයි සතිපට්ඨානේ කියනකොට එහා පැත්තේ ඉතින් ওই කාණු ළඟ ඉන්න ඇති කොහේ හරි බක බක ගාලා වගේ හරිද කියන්නේ මෙතන ඊටාම රමණීය සීහනාදයක් තියෙනවා මේ මෙන්න මේක තමයි බුදු පියාණන් වහන්සේගේ ප්‍රොමෝෂන් මෙතඩ් එක ෆිසික්ස් උත් තියෙනවා කොමස් උත් තියෙනවා ආර්ට්ස් උත් තියෙනවා ඉංජිනේරු තුන ඔක්කොම තියෙනවා සාදු කියන්නේ ඕන බාණ්ඩයක් ඕන ඉන්වෙන්ෂන් එකක් ප්‍රොමෝට් කරන්න ඕනේ ගන්න ඕන බුදු පියාණන් වහන්සේ තමයි මේ ලෝකෙ ඉන්න හොඳම බ්‍රෑන්ඩ් ඇම්බැසඩර් උනාසේ මොකද ගන්න ඒ කායන අයම් භික්කවේ මග්ගෝ සත්තානං විසුද්ධිය අශෝක පරිද්දවාණං සමතිකමාය දුක්ඛ දෝමනසනං අත්තංගමාය ඥායස්ස අධිකමාය නිබ්බානස්ස සච්චිකිරියාය අධ්‍යන් චතරෝ සතිපට්ඨාන මොකද උන්වහන්සේ කියන්නේ පටන් ගන්නකොට මහණෙනි මේ එකම මගයි සියලු ක්ලේශයන්ගෙන් ප්‍රහාණය වීම පිණිස සමස්ත විසුද්ධිය ලැබීම පිණිස ඒකායන ඔයම්බිකෝ මග්ගෝ ඕක අහනකොට දහමක් දන්නේ නැති කවුනත් හොයන්නේ සතුටනේ ඕක ඇහෙනවනේ එකම මගයි තියෙන සතුට වෙනුවේ ඇවිල්ලා හරි අහනව නැද්ද ආ එවිනුයි මොකලේ පෙරවනේ ප්‍රඥාවෙන්ද කියන්න ඕනේ දන්නෝ මේක තමයි දන්නේ කියලා නමුත් දුෂ්ප්‍රඥෙක් ප්‍රඥාවට පත් කරන්න ඕනේ කියන කල්යනා මිත්‍රත්වයෙන් ඔක කියන්නේ පහද මහානි සතර සීවටන් නමුද යම් දහමක් ඇද්ද මේ සත්වයන්ගේ පිරිසිදු බව පිණිසද සෝ වැලිපෙයින් ඉක්මවීම පිණිස දුක් දුම්නස් දුරුනු පිණිසද අරි අටඟි මගට පැමිණෙනු පිණිසද දැන් ආයි ප්‍රශ්න තියෙනවා අරි අටඟි මගට පැමිණෙනු පිණිසද කියලා මෙතන තියෙන්නේ පින්වන්දි මේ සෝතාපන්න කෙනාට කියන්නේ මේක එයා පැමිණිලා ඉන්නේ පැමිණෙච්ච කෙනාට මග වඩන්ඩත් පැමිණෙන්න කියලා කියන්නේ ඇයි මේකත් සද්ධර්මයක්ද නැද්ද කල්යාණ මිත්‍රද නැද්ද කියන්නේ යෝනිසෝමනස් කාණයි ධම්මෝදම් පරිවදා ඉදිබණ මේ මොහොතේ ආර්ය අෂ්ටාංග මාර්ගයට එනවද නැද්ද ඒ වෙනුවෙන් කියන්නේ. බලන්න මම කියන්නේ අර්ථය පටලවන්න එපා කෙනෙක් හිතෙයි මේ වැරදිනේ කියලා තියෙනවා කියන්නේ. එහෙම නැහැ. ඒ කවර සීවටන දෙයත් මහන්නේ මේ සස්නේයි මහන්තම කෙලස්තවන වීරයතු උමනානු නැතුව එළඹ සිට සීයතු ලොව කෙරෙහි අවිද්‍යාව දෝමනස්ය සිසු නීවර තදංග වශයෙන් විස්කම්බන වශයෙන් සංසිදුවා කයෙහි කාය අනුපස්සිව වසයි පුන පුනා බලයි මෙය කාය අනුපස්සනා ගණයට යනවා. මේකම පාලිය ගණන් මෙතන කියන්නේ ඉද වික්ඛවේ වික්ඛු කායේ කාය අනුපස්සී විහෙති ආතාපි සම්පජානෝ සතිමා විනේය ලෝකේ අවිජ්ජා දෝමනස
විනය කරලා දාන්න මෙන්න මෙන්න ආර්ය ශාසනයේ ගිහි පැවිදි සිල් නාටම පනවන විනය මොකද්ද විනයන්ට තියෙන්නේ රාග ද්වේෂ මොහ විනය පැහැදතාව හරි අපි සරලව පියවන මෙන්න දිනව තන මේ මහා සතිපට්ඨාන සූත්‍රය ඉතාම දීර්ඝ දිවින සූත්‍රයක් මම තනින් තන මේකත් දැන් මතක් කරලා දිනවා මෙහෙදි නමුත් මේකම ගත්තෙම මේ තමන්ගේ ශරීරය සම්බන්ධ යම් කෙනෙක්ට ගැළුවක් තියෙනවා නම් වැඩේ කරගෙන යන්න කියලා තාම හරිම ටික ආවේ නැහැ ඒක ඉක්මනට මම වෙ කියලා කලින් මෙතන පෙන්නන්නේ සෙය්‍යතාපි වික්කෝය උබතෝ මුකෝ පුටෝලි නා පුරා නානත්ත විහිතස්ස ධඤ්ඤස්ස සෙය්‍යති දං සාලීනං වීහිනං මුග්ගානං මාසානං තිලානං තණ්ඩුලානං තමේනං චක්කුමා පුරුසෝ මුංචිත්වා පච්ච වේකේය ඉමේ සාලී ඉමේ වීහි ඉමේ මුග්ගා ඉමේ මාසා ඉමේ තිලා ඉමේ තණ්ඩුලාති ඒව මේව කෝ වික්කවේ වික්කෝ ඉම මේව කායං උද්දම් පාතලා අදෝකේ සමත්ත කතච ප්‍රයන්ත පුරන් නානත්ත පකාරස්ස අසුජෝ පච්ච වේකති අත්තිමස් මින්කායේ කේසා ලෝමා නකාදන්තා තචෝමන් සන්නහරු වට්ටි අට්ටි මිජ්ජා වක්කං හදයන් යකරන්නි කිලෝමකම් පිහකම් පප්පාසං අන්තං අන්තකුණං උදරියං කරි සම්පිත්තං සෙම්මන් පුබ්බෝ ලෝහිතෝ සේදෝ මේදෝ ආස්වාසා කේලෝ සිංහානිකා ලසිකා මුත්තන්ති පැදලා මේ පදවල තංග අහලා තියෙනවනේ සිංහලේ කියන්නේ අර්ථය අන්ත කරිනවනේ මෙතන තියෙන උපමාව මොකක්ද කියන්නේ මම කලින්ම ගත්ත උපමාවක් බනිස් ගෙඩිය උන්වන්සේ මේකට ගන්නෙ සෙය්‍යතාපි භික්කවේ උබතෝ මුකා පුටෝලි පුරා නානා විහිතස්ස ධඤ්ඤස් දෙපැත්තකට බැඳපු සහල් වර්ග තියෙන ගෝණියක් ගන්න. ආයි කියනවා පිටින් මෙතන. තමේනම් චක්කුමා පුරිසෝ මුංචිත්වා පච්ච වේක්කති. කියන්නේ සාමාන්‍ය මිනිස්සෙක් හේතු සම්පතේ කියපුණා නම් ඇස් දෙක පේනවද නැද්ද? මට කියන්න මෙතන මේ උපමාව පේන ඇස් දෙක පේනවා කියලා තමයි ලෝකෝත්තර සාසනේ උපමාව මොකද්ද මේ? ඇස් දෙක පේනවා කියන්නේ මොන ඇස්ද? දහම් ඇස පහළ වෙච්ච කෙනෙක්. ආයි තේරෙනවනේ කියන්නේ කාට? දෙට්ටි සම්පන්න කෙනෙක්ට. හික්මන කෙනා හරිද කියන්නේ මේ ගෝණියේ දින ඇතුලේ දේවල් ඇස් තියෙන කෙනා මේ හාල් මේවි මේ මුන් කියලා ගණ්ඩ දක්ෂ වෙනවා යම්සේද කේස මත්කේ ඉඳන් පාද තලයේ දක්වා මේ දෙතිස් කුණුපයන්ගෙන් අසූචිය කියලා පෙන්වන්නේ උදේ අසූචියෙන් පිරුණා වූ මේ දෙතිස් කුණුපයන් හරියට මේක කේස් මේක ලොම් මේක කය මේක ආදී වශයෙන් බලන්න දක්ෂණ ඒ කෙනා කායගත සතියේ පිහිටවන්න පුළුවන් කෙනෙක් කායගත සතිය පිටනෝගෙන ඒ කායනෙන් විසුද්ධිය ලැබනවා ඒ කියන්නේ නිවෙනවාමයි හරි අපි සරලව ඉදි අජ්ජත්තං වා කායේ කායානුපස්සී විහෙරති බහිද්දා වා කායේ කායානුපස්සී විහෙරති අජ්ජත්ත බහිද්දා වා කායේ කායානුපස්සී විහෙරති කොහොමද බලන්න කියන්නේ අජ්ජත්ත කයත් බහිද්ද කයත් දෙකම බලන්න ඕනේ බලන්න කියන්නේ කොහොමද උදයන්සලා කොතනකට උනසලා වරද්ද නැහැ න්‍යාය මට කියන්නේ සමුදේ විතරක් දැක්කොතද අත්තඟ විතරක් දැක්කොතද බෑ අපි ගන්නේ හරියට දිනවා මේක තර සමුදේ ධම්මානුපස්සීවා කායේ කායනුපස්සී විහෙරති වය ධම්මානුපස්සීවා කායේ කායනුපස්සී විහෙරති අනිපත මොකද කියන්නේ සමුදේ වේ කියන දෙකම තියෙනවා එහෙම කළොත් අත්ති කායෝතිවා පනස්ස සති පච්චු පට්ඨිතා හෝති යාවදේව ඥානමත්තාය පතිස්සති මත්තාය මොකද කියන්නේ අත්ති කායෝතිවා පනස්ස සති පච්චු පට්ඨිතා හෝති කියන්නේ අතීතේ මේ හොයන්න කියලාද අනාගතේ ගැන ඉන්න කියලාද පච්චු පන්න මොහ සතිය කියන්නේ කියලාද පච්චු පට්ඨිතා කියලා කියන්නේ මේ මොහොත සිහිය තියන්න ඕනේ කොච්චර වෙකින් අසුරෙන් ඉන්න ඕනේ නැත්තම් ඉදි ගියා තනියම ඔය දිනේ පටික්කුල මනසකාර පබ්බිය ඕක තමයි පිටවන් තැන අපි ඉස්සරහට යමු හරි දැන් මට ආයින අහන්න දින පස්සේ මේ තියෙන්නේ හාල් කලවම් මැල්ලුමක් විතරද වෙන වෙනම ඕගලන්ට කඩේදී කවලම් හාල් දුන්නු ගන්නවද නෑ වෙනමමයින ගන්නෙ මට හොඳට ඉඳලා ගැන පිංවන්දි අපි හිතමු මෙහෙම බුදු ගන්නවාසේ කිව්වනේ හාල් ගැනම يعني ධඤ්ඤස්ස ගැන දාන්න ගැන මට නිකුත් හොඳට ඉඳලා කියන්න වෙන වෙනම බජ්ජාති කන කොට දරහා ෆ්‍රයිඩ් රයිස් එක කොත්තු බත් කන කොට දරහා කොත්තු බත් කන කොටයි රහ සරලව නැත්තම් මොකටද මගුල් ගල් වල තියෙන ಜಾති කිහිපයක් බත් කොහොම කෑවත් බත් නේ පිංවන්දි අපි කවදාවත් ආහි වෙන වෙනම දීසි වල කණ්ඩු උපන් කට්ටිය නෙමෙයි අනාගෙන හොදි පෙරාගෙන කණ්ඩාපු කට්ටි. ඒකයි මේක අපි අනල ගණ්ඩ කැතයි. හැබැයි අපි කනකොට අනන්න හොදයි. ඒකයි කඩේ මුද්‍රාලි අනුවණන් කන්නේ. අපි අනු කන්න පුළුවන්. බලන්න. ඔන්න ඔකට තමයි කියන්නේ. තමන්ගේ මාන්නේ කියන එකත් උදෙන් ගත්තා. තමන් ඇනුවොත්මයි ගන්නෙ. ආයි කියන්නේ අනනවා කියන වචනේ උනට තේරෙනවා නම් දැන් ටිකක්. ලෝකෝත්තර සාසයේ අනනවා කියන්නේ පිටවදි මේ ඇනිච් ඇනිල්ල තව මදිද? මේක අනල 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 ළඟට කිට්ටු වෙන්න බෑ මේ මිනිහෙද්ද තිරිසනේද්ද පෙරේතේද්ද යකෙද්ද බ්‍රහ්මේද්ද මොකේද කියලා හොයන්න බෑ දැන් ඒ මට්ටමින් අල්ල ඉවරයි හිත ඒ නිසා මැරිච්ච සැනින් තිස්සේ කලේනවා අද තමයි අපි සරලව
මෙන්න මේක තමයි දෙපැත්තෙන් කටමැදපු මල්ල මල්ල දෙපැත්තෙන් කටමැදපු මල්ලේ අපිට උනා මේක ලෞකික මෙහෙමාරත ගත්තාගේ දෙපැත්තෙන් කටමැදලා තියෙන්නේ මොනවද කොයි දාගෙන ගන්නද මේ පැත්තෙන් වමන යන තාක් අර පැත්තෙන් අසුසි පිටින තාක් බලද ඒ කියන්නේ උඩයි යටයි වෙන්නන්නේ ඔය දෙක අර කියන එක තැනක කාය තසති වෙන්නකොට යම් කිසි සත්පුරුෂයෙක් ඇත්තටම මේ කය අරගෙන මිනිස් කය අරගෙන කටින් අත දාලා ගුදමාර්ගෙන් අල අනිත් පැත්ත ගැහුවොත් කැටි පොළු කඩු කුණිසි අදනවා රිවෝල්වර් තියන් ඉන්නවා බල්ල කවුරු බන්නත් එච්චරට අතුල පිළිගුණ සාමාන්‍ය ලෞකික ගතත බලද ඒ දේ විගන් හොඳ දෙනවනේ දොස්තරරු නිවන් දකින්නේ නැහැ නේ ඒගොල්ලන්ට කොච්චර උනත් ඒ ගැල්ලුවන්නේ හරි අපි සරලව පියාණි මෙන්න මේක අරින කෙනා දැන් මට ආයි කියනකෝ දෙපැත්තෙන් කටවැහුවා කියන එක ලෞකික ගතත දැන් බුදුහාමස් කියන්නේ ඇරලා බලන්න මේ තිනේ වී යමුන් යාහල් කියලා දැන් කෙනෙක් දිරුතින් හරි නම් බුදුහාමස් කියන්නේ කට ඇතුලෙන්ම අත දාලා බොක්ක ගලවලා ගන්න කියලා दहमे නැතුව කායානුපස්සනාව ඉඳලා කය ගැන තේරෙන්නේ නැහැ. කය ගැන තේරලයි කායානුපස්සනාව කරන්න පුළුවන් වෙන්නේ. පහසු. මොකද නිකන් කිව්වේ කය ගැන තේරෙන්නේ දිට්ටි සම්බන්ධ වෙනකොට. කායානුපස්සනාව පිළිනවා. හරි. ඊට පස්සේ මේක ඇරලා බලනකොට ඇතුලේ තියෙන්නේ ඇතුලේ තියෙන්නේ කලව. කොහොම දක්ෂයෙක් වෙන්න ඕනිද එකම જાතිරිය වෙන් කරන්නේ. දැන් ඔයාලා තියෙනවා සාමාන්‍ය අතකින් මේක කරන්න බෑ. ඊටාම සූක්ෂම ප්‍රඥාවක් තියෙනවා. ප්‍රඥාව කොච්චරදවත් හදිස්සි නම් ඒත් බෑ. වීරය හරියට තියෙන්න ඕනේ. වීරය කොහොමද ඉබ සමාධියක් නැත්නම් ඒත් බෑ. සමාධිය නැත්නම් ඒත් අහු වෙනවා. තව සිහිය නැත්නම් කොහොමද බෑ. ශ්‍රද්ධා වීරය සති සමාධි ප්‍රඥා කියන පංච ඉන්ද්‍රියන් වැඩුනේ නැත්නම් මේක දොරමුල්ලට දාලා තියන්න කවදාවත් අස් කරන්න බෑ. ඉච්ඡර තීව්‍ර වැඩි. පල් අපි සඩයක්. හරි. මෙන්න දිනවා අපේ ලෝකය අනාගත ලෝකය. හරිනේ? දැන් අපි ඉස්සරහට යමු. පින්වන්දි මේ ඉස්සලම දුරවර්ණ කරේ වර්ණවත් වෙන්නේ ඇනුවට පස්සේ නිසා. දැන් හොඳට අල්ලලා දිනේ මේ. අපි අර උපමා ටිකක් මතක තියාගන්න ඉස්සරහට යමු. හරි. පින්වන්දි මේ තමයි මෙන්න මෙතන ගන්න. මෙතන කාර් වෑන් බංගලා කක්කුස්සි දේපල හරක් බල්ලෝ සියල්ල මේ වටේ දින කොටස. ඕකේ. මම කෙනෙක් අහුවන්න බැරි වුණානේ. නැත්තම් ඉතින් ගේ පුච්චන තිබ්බනේ. ඒක හරියන්නේ නැහැ. ඒ නිසා කෙලින්ම තනි කරන්න තියෙන කවද? මෙන්න මේ තමන්ගේ ඇඟ. මට දැන් හිතලා කියන්න මේ පල්ලේ හදන සපත්තු දෙක දැන් මතකනේ මමද මගේද සපත්තු දෙක මගේ උඩ තියෙන කලිසම් මගේ ෂර්ට් මගේ ඕක ඇතුලේ තියෙන අත පය නාසය දිව ශරීරය ඇස් කන් නාස දෙතිස් කුණුපයම මගේ මං කිව්වද කියන්නේ මං කිව්වද කියන්නේ මට ඔක්කොම ගලවන්න ඕනේ නැහැ හොදේ ඇයි යන්තම් තල්ල උඩ දින්නෝ නම් මම තල්ල ගලවලා බලන්න ඇයි බෑ මේ අන්තිම කෙරවල ඉන්නෝ නම් නැද්ද අන්තිම කෙස් ගහේ ඉන්නෝ නම් එනම් කේස් වැඩනකොට මම මැරෙනවා. හරිද? කේස් වැඩනකොට අඬන්න දොරන මම ඉන්නවද නැද්ද? ඉන්න අපි ගන්න. ඊපස් සමස්ත කය මමද මගේද? මගේ. හැබැයි මාර වැඩේ දැන් අයිතිකාරයෙක් නැතුව අයිතිවාසිකමක් තියෙන්න බෑනේ. අපිට යන්තම් අදහස ගත කි හරි හරි කාය අදහස දිව වඩා ගත කි යන්තම් මේක මමනේ මෙහෙනේ. හරි. ඒකද දැන් යන් හිතාරි. ඊපස් මෙන්න මේ මස් කුට්ටි අරගෙන කෑලි වලට කැපුවොත් මේ චූටි කෑල්ලක් පාසා තියෙන්නේ මමද මගේ මගේ අපි ඉස්සරහට ගිහිලා මෙන්න මේ අර්ථය අරගෙන බැලුවොත් ඉතින් මේ සමස්ත කුට්ටිය දැන් කාටවත් බෑනේ මෙහෙම ඉස්සරහා තියාගෙන කපාගෙන කපාගෙන යන්න එහෙම නෙවෙයි මිනිහ මරුවක් එන්නේ එතනදි වෙන්නේ මොකද්ද මිනිස්සෙක්ව මරුවා කියලා එන්නේ මට කියන්නකෝ ඔය වැටලා තියෙන ලේවල මම ඉන්නවද මගේ කමක් නේ තියෙන්නේ ඔය මේ සමස්ත කුටීරයට කියන්නේ මමද මගේද මගේ ඊගොනි මේ කය කියන කුට්ටියම ගත්තොත් මගේ මිසක් මම නැද්ද මම ඉන්න බෑ මම ඉන්න බෑ මම ඉන්නම බෑ විවාද හරි එහෙනම් කය යන්තම් අතාර ගත්ත හැකි හැබැයි ආයි ප්‍රශ්නේ කය මගේ නම් මම කියන එක අපනව ගන්න දැන් ඉතුරු වෙන්න ඕනේ කාරි එයා බලමු ප්‍රියන් මෙන්න මෙතන බලන්න මේ සමස්තයම ගත්තොත් මේ ඔක්කම මගේ මේවා මගේ මේ බූදලේ මගේ එච්චරයි අපි සරලට යමු ඉතුරු වෙන්නේ පින්වත්නි කය අයින් වුණාම හිත ඕරතවඩයක් ගත්තොත් රූපයයි නාමයයි දෙකම එකට එන්නේ අපි අයින් කරේ රූපේ දැන් තියෙනවා නම නාමය සමානයි හිතට ගන්නකො හිත
හොඳදිනවන දැන් අවුල් වෙන වැඩේ ඉන්නේ මගේ කියලා කය අයින් කරන්න පුළුවන් ඇයි හිත කියන එක තිබ්බනේ යන්තම් තේගන්නේ යන්තම් හරි මේකේ මම හිටියේ නැත්තම් නන්නත් ආරයි හොඳේ පය ගන්න අපරාධ හිමින් හිමින් තව ගලවන්න තිබ්බ කියලා හිතේ මට කියන්නේ හිත කියන්නේ මමද මගේ හොඳට හිතලා කියන්න හිත කියන්නේ මමද මගේ ඈ මගේ ඇවරයි දවරයි තුන් ඇවරයි ඔක මමද මගේද කියලා උත්තරයක් ඕනේ නැහැ මගේ හිත කියලාම තමයි කියන්නේ පහදලාතාව ඔයා හිත මගේ පියාදි දැන් ප්‍රශ්න එනවා නාමෙත් නැති මමෙක් රූපෙත් පණවන්න බැරි මමෙක් පෙන්වන්නේ කවුද හිතම තමයි ඊට වඩා සුදුසුයි විඥාණය කියවනවා මජ්ජේ සූත්‍රය කියලා බලන්න නාම ඒකාන්තයක් මහාන රූපේ තවාන්තයක් මේ දෙක එකතු කරන්නේ කවුද විඥාණය විඥාණේ මායා පැහැද තාම මේක ෂුවර් නැහැ නේ තව ඉස්සරහට යන්න අපි යමු මෙන්න මේකක් මලක් ධන මලක් සමානයි කොලයක් වෙන්න පුළුවන්ද බැයිද බෑමයිනේ මේ යන්තම් බැයිද chance එක ගන්න බෑමයිනේ බෑ අපි ඉස්සරහට යන්න මලක් ධන මලක් මොකක් වෙන්න ඕනේ මල් දෙකක් ලුහිය වර්ගෙන් ගන්න වර්ගෙන් අංකට දෙන්නේ මලක් ධන මලක් වුණොත් මලකම මලකම ස්වභාවය තමයි එන්නුනේ කියන්නේ මලක්ම කියලා ගන්න මේ අංකට දෙන්නේ මම බෙන්නේ ඈ හරිද හරි දැන් මේ සමීකරණය දෙනවානේ සංකේත ධාතුක බෙන්නුවාම තේරුගත හැකි අපි සරණ යමු ප්‍රියදී මේ කොටස කය කය සහ හිත කියන දෙක එකතු වුණාම තමයි අපි හිතන් හිටියේ මොකක් වෙනවා කියලාද මම මම මට හොඳට හිතලා කියන්න පිනවානේ කය කියන්නේ මල කියලා ගන්නකෝ හිත කියන්නේ මලක් කියලා ගන්නකෝ මල දන මල මලක් මෙන්න ඕනි මිසක කොලයක් වෙන්න පුළුවන්ද මට කියන්න කය කියන්නේ මමද මගේද කය කියන්නේ මමද මගේද මගේ දන හිත කියන්නේ මමද මගේද මගේ මගේ දයක් කියලා මම මෙන්න පුළුවන්ද සරලයි සමීකරණය තාලරාව මේකත් මගේ එනත් බිගන්දි මෙතන මම කියලා ගත්ත හැකිද ගන්න නැද්ද ගන්න බෑ ගන්න බෑ පළතන අපි සරලයි ඔන්නෝගයි තන මගේ ලෝකයයි කියලා කියන ඕනම් පිගන්දි ඒකාන්තයෙන්ම මමයි කියන කෙනා ඉන්න ඕනේ මගේ ලෝකයයි කියලා පණවන්න මම කියන එකා ඉන්න ඕනේ පළද හැබැයි පිගන්දි හැම තැනම මගේකම තියනෝ මිසක් මමෙක්ව පණවන්න බැරි වුණා මමෙක්ව පණවන්න බැරි වුණා කියන්නේ මොකෝ මගේකම ඉවරයි කියන්නේ මේ මොහොතේම ලෝකය නිරුත්තයි මමයි කියන එකත් සබ්බනාතයි පහදදර ඔහොමයි යෝගේ තන යන්නේ අපි ඉස්සරහට යමු හොඳට බලන්න මේ දර්ශනේ ප්‍රියදි මේක දැක්කම තේරෙනවද මේ චලන චිත්‍රය සජීවි කියලා ඉතාලම සජීවි ප්‍රියදි මට කියන්න මේක අනපු හැලියද නැත්නම් වෙන මොනතර ව්‍යංජනයද අන්නර යන්තම් ප්‍රඥාව පැහැදිච්ච කෙනා සාදු ඈ මේ තමයි වෑංජනය අනපු පියාදි මේකට අහුවෙනවමයි අනපු වෑංජනයේට සමාන වචනයක් මම වෑංජන වලින් අනපු බත්වල පියාදි මට කියන්න කවදාවත් අනපු බත් කියන එක බෝංචියද කරවල වලද මැල්ලු වලද පරිප්පු වලද තියෙන්නේ නැද්ද තියෙන්නම බැයිද තියෙන්නම බෑ පියාදි මේක අනන් නැතුව තිබ්බොත් දීසි පිටින් තුනකට මන් දාන්නම් ඔන්න තියෙන දීසි තුන අනපු නැති මට කියන්නේ යට රූපේ පළවෙනි එක දැක්කහම අර වගේ ආසාවදිනවද දෙවෙනි එක දැක්කම අර හිම දිනවද තුන්වෙනි එක දැක්කම හිතනවද උඩ දඟලන දඟලීට මේ වන්දි අර යන්නේ දිනවද නැද්ද නමුත් පල්ලෙහා තියෙන චිත්‍ර වලින් තේරෙනවා මේක චිත්‍රයක් නිසා දුවන එකෙන් නෙමෙයි ඔය චිත්‍රය ඇතුලේ දුවන කෙනෙක් ඉන්නවද නැද්ද ඉන්නද බැයිද මට සල්ලෝ මිතර කියන්න තියෙන්න බැරි දෙයක් පේනවා කියන්නේ මායාවද නැද්ද මායාව ඔන්න ඔතනයි විඥානේ මායාව පැහැදතාව පණවන්න බැරි දෙයක් පේන ඇහෙන දැනෙන හිතෙන දිට්ඨ සුතමුත විඤ්ඤාත කියන්නේ මායාව. ඕක අහු වුණොත් පින්වන් යාට ගැටීමක් ඇලීමක් හොයන්නවත් හම්බෙන්නේ නැහැ. මුලාවම දැකලා ඉවරයි. මට කියනකෝ බලෙන්වත් පුළුවන් ද උඩ දඟලන චරිතේ නතර කරන්න ඕගලන්ට. පේන එක නතර කරන්න බෑ නේද? පේන එක සම්බන්ධව හිතෙන එක හොයන්න පුළුවන් ද වැඩි වෙනස් කරලා දැන්. මුලාව කියන එක පේන්නේ හැරද හිතරද? ඒකයි ප්‍රඥාවටයි කතා කරන්නේ සාසනෙ. පහදතාව පහල. අපි සරලයක්. මේ තව උදාහරණයක්. ඊළඟ මේදී මල්ලුඩි සඳහන් දැන් මම දන්නවා මේක දැක්කහමත් පුදුම සත්කායක් බහිනවා. පුදුම ලස්සනයි කියලා. හැබැයි මේකට වඩා
මේ දර්ශනේ හොඳ නැද්ද? පැහැද? මෙතන තියෙන්නේ පින්වන්දි අනපු ඇනිල්ල. ඕගලන්ට සාපේක්ෂව දකුණු පැත්තේ. එහා පැත්තේ තියෙන්නේ අනණ්ඩ තින දීසිය. ඔබ තවත් සුසුයි මට දැන් හිතෙනවා මෙන්න මෙන්න මල්වලි ටික පෙන්වනවා. පැහැද? නමුත් සියල්ලම පෙන්වන්න අවශ්‍යවක නැහැනේ. ඒ නිසා හොඳට දරුවන්න අනන් නැතුව පැහැද මට කියනකෝ ඕගලන්ට කැමතිනේ අනල දනන් නැතුව. දෙන විදිහටම කණ්ඩකෝ අනන්නේ. අනන්න එපානම් නැද්ද? අත හොදන්න ඕනේ. සබන් ගේන්න ඕනේ. සබන් ගන්න නම් සල්ලි හොයන්න ඕනේ. සල්ලි හොයන්න නම් ඉගෙන ගන්න ඕනේ. ඉගෙන ගත්තේ නැත්තම් දසකුසලේ කරලා සල්ලි ගන්න ඕනේ. ඉගෙන ගත්තොත් දසකුසලේ කරන්නේ නැතුව සල්ලි ගත්තද කියලා? නෑ. ඒත් දසකුසලේ එනවා. ඉගෙන ගත්තා නොගත්තා දසකුසලේ එනවා. හැබැයි මන්නගෙන ඉගෙන ගන්න කොහොම හරි. ඒතර චුට්ටක් හරි ඔක අඩුවේ. නැත්තම් නම් නන්නත් අරනවා මේ. හරිද? ඔන්න ඔය දේ තමයි මට පේන්න ඕන කම් දෙබ්බේ පිංගනේ. දැන් මම ඔගේ කාර්තයක් මෙතනදී පෙන්වන්න මෙයන් නම්. හරිද? හොඳට දැනගන්න. මම කියලා පණවන් ඉන්නේ වඩ හරියට දැන් අතර අර්ථය මතකනම් බනිස් ගෙඩිය කියලා ඇත්තරම තියෙන දෙයක් තියනවද නැත්නම් පණවන්න බැරිම තැනක කොටස් වල පණවන්න බැරි ප්‍රතිඵලයක් අපිට පේනවද පණවන්න බැරි ප්‍රතිඵලයේ පේනවා කියන්නේ මායාව මැජික් කියන්නේ මොකද්ද නැති දෙයක් පෙන්න එකද තියෙන්න බැරි දෙයක් පෙන්න එකද තියෙන්න බැරි දෙයක් පෙන්න එක නැති දෙයක් පෙන්වුවම ඉතින් මැජික් එකයි අපි දන්නවනේ ඔක තියෙන තිබ්බ දෙයක් දැන් නැතිලා තිබ්බ කියලා සත්තවස්සානි තස්ස චිත්තං පලාණං අඤ්ඤතරං පලං පාටික්කංකං දිට්ඨේව ධම්මේ අඤ්ඤා සතිවා උපාදිසේස අනාගාමියෝ මහණෙනි දැනගත්ත දැකගත්ත කායගත සතිය උපරිම අවුරුදු 7ක් කරන්ට අනාගාමි ඵලයට මං ඇප වෙනන් කියලා දෙන්නේ මහණනි යම් කිසිවෙක් මේ පරිද්දෙන් සතරසපට්ඨානයක් සත්වතාවක් වඩන්නේ නම් මේ අද්දවැදීම රහත් බව හෝ කෙලෙසුන් හෝ ඉතුරු නැතුව අනාගාමි බව හෝ ප්‍රත්‍යක්ෂ කරනවා පියාදු බුදුනාසී ඊටාම ලස්සන කතාව කියනවා පල්ලේ හරියදි මොකද කියන්නේ අවුරුදු 7 6ට අඩු ඊට පස්සේ 5 4 3 2 1 ඊට පස්සේ මොකෝ ඊට පස්සේ සත්ත මාසානි මාස 7යි මාස 6යි 5යි 4යි 3යි 2යි 1යි ඊට පස්සේ අඩ මාසයයි ඊට පස්සේ සත්තාහන් දවස් 7යි එයාගේ උන්වහන්සේ නෝකිය බලක් කරේ මහන්නේ අඩ මාසක් සිටීවා යම් කෙනෙක් මේ සතර සතිපට්ඨාණයෙන් සතියක් මේ වගේ ඉන්නවා නම් ඔහු විසින් මේ අත්දැවීම රහත් බව හෝ කෙලෙසුන් ඉතිරි නැතිව අනාගාමී බව හෝ මේ ඵල දෙකෙන් අතුරෙන් එකක් කැමති වෙන්න ඕනි කියලා කියන්නේ. යා ඉල්ලුවද ලැබෙනවා. එතන ඔබට තේරෙන්නේ ඇස කන නාසය දිව ශරීරයෙන් ඉන පංච ඉන්ද්‍රිය කොච්චර පිහිටියත් ඔය සමස්ත ක්‍රියාවලිය තේරෙන්නේ හිතට විඥාණයටයි තේරෙන්නේ. අර සියල්ල අතර විඥාණයේ මායාව කියලා දැකනන් ඒත් හරි. හිතන තැනම හිතෙන තැනම අහු වුණා කියන්නේ පිටවන්නේ ආයි දුර යන්න දෙයක් හම්බෙන්න බැරි වෙනවා. එයා මේ මොහොතේ සිහියේ ඉන්නේ. ඒ කියනවාට ඇලෙන්ඩ හෝ ගැටෙන්න මමෙක් පණවන්න බැරුව යනවා. මේ මල් වල කොයි මලේද මල් බොගිය තියෙන්නේ? අපි ගහගන්නේ බෙදලා තියෙන හොදි වලටද අනාගත බත් එකට? හොදි වල අනින්නේ නැත්තම් අනාගන්නත් ඕනේ නැහැ කියලා ප්‍රත්‍යක්ෂ නම් පිටවන්නේ ආ සරල ස්වභාවික චිත්තසංතානයේ ප්‍රීතියෙන් ඉන්නේ. ඔබ තමයි සාසනය මතක් කරන සතිපට්ඨ. පැහැද? ඕලම මතක් කරන උනේ බුදුගණන් වහන්සේලා මේ අර්ථය දේශනා කරේ වර්ථ පෙන්නන. ඒ නිසා අපි වන්දි මේවා ඊටාම ගම්බීර අර්ථ දිනවා. මේ පුළුවන් තරම් ඊටාම සරල කරන්නේ. මේකේ අම් මට්ටම තියෙනවා මීට වඩා සරල කරොත් සරලවම අදහස පයින්. ඒ නිසා මේ මට්ටමේ සරල වෙන්නේ නැහැ කවදාවත්. ඒ නිසා තමන්ගේ කමේ දික් කරගන්න කියන එක මම මතක් කරන්නේ. ඉතින් මේක තව අර්ථ අරගෙන කරගෙන යන්න. හේතු ප්‍රත්‍ය දහම පටිච්ච සමුප්පාදය හොයන්න. ඒක හෙව්වොත් ධර්මයේ දකී ධර්මයේ දැක්කොත් බුදුගණන්වහන්සේ දැක ගන්න පුළුවන් රූපෙන් නම් හම්බෙන්නේ නැහැ බුදුගණන්සේ ගුණේ තේරේ පහදින්න ඕනෙත් ගුණේට මිසක් කටට පහදින්න එපා සාසනීය පාඩම. පැහැද? හරි. එහෙනම් අපි දේශනාව හමාර කරමු. ආයි දවස ගමුලොත් අපි තව තව කතා කරමු. හම්බෙන්න බැරි වුණොත් පින්වත්නි. මේ පැත්ත හොය පැත්ත. වහවාම හොයන්න ඕනේ මේ. නැත්නම් මේ අපරාධ. පැහැද? මොකද ඔබ නිසා බොහෝ පිටස ධර්ම ශ්‍රවණය කරන්න ඇති. යම් අර්ථයක් හොව ගත්තනම් පේන්න ඕනේ මට්ටමේ. ඔබ නිසා තමයි ඒක. ඒ නිසා අයින හවත්ත පින්දු උපනිශය යම් දවසක නිවෙන්න. ඒ වෙනුවෙන් මේ කරගන්න තියෙන සමස්ත පුණ්‍ය කුසල නිදාණයන්
සිරලෝකවාසී සියලුම සත්වයෝ සාදුකාරදී අනුමෝදන් වෙත්වා කියලා සිරුනාම ප්‍රාර්ථනා කරගන්න. ඒ පුණ්‍ය නිදාණේ අනුමෝදන් වෙන සියලුම සත්වයන්ගේ කායික මානසික සුවපත් භාවයේ සැපවත් භාවයේ නිදුක් රෝගී භාවයේ වඩා වර්ධනය වෙත්වා. දිව්‍ය තේජස බ්‍රහ්මදේස වඩා වර්ධනය කර ගනිත්වා. මේ සම්බුද්ධ ශාසනය තව බොහෝ කාලයක් চিරහත් කාලයක් රැක බලා ගන්නාසේකවා. සම්බුද්ධ ශාසනය සම්බුද්ධ දේශනාව සම්බුද්ධ ශ්‍රාවකයන්ව දිවි හිමියෙන් ආරක්ෂා කර ගන්නාසේකවා. යම් තාක් පිරිසක් නමින් ජන්මාන්තරගත මෙට එදිලා අභව්‍ය වඩ පිටාවක ඉන්නෝ නම් ඒ සිළු දනාටම සම්‍යක් දෘෂ්ටිකාන් භාවයක්ම ලැබෙත්වා. කල්‍යාණ මිත්‍ර සංසේවණේ ලැබෙත්වා. සද්ධර්ම ශ්‍රෝණයේම ලැබෙත්වා. සිරලෝකවාසී සියලුම සත්වයන්ට අති උත්තරීතර පරම දුර්ලභ අමෘත මහ නිර්වාණ ධාතුව සාසාත් වීම පිණිස මේ සමස්ත පුණ්‍ය කුසල නිදාණියෝ ඒකාන්තයෙන්ම විහි දේවා පැතිරේවා පිහිටාවා කියලා සිරුනාම සාදුකාර පවත්වල පින අනුමෝදන් කරන්න. හොඳයි පින්වත්නි, මේ කරගන්ට යන අනන්ත ප්‍රමාණ පුණ්‍ය නිදාණියේ බල මහිමෙන් සම්බුද්ධ දේශනාව සම්බුද්ධ පූජාව ආදී කටයුතු කරලා මහා සීලේක සමාදන් වෙලා දූතාංග සමාදන් වෙලා සද්ධර්ම සාකච්ඡා පවත්වල සද්ධර්ම දේශනා පවත්වල උත්තරීතර ශ්‍රී සද්ධර්මයේ ගුණය දැක බලාගෙන මහා බුදුපියාණන් වහන්සේලාගේ ගුණය ගැන හිත නමාගෙන ශීර්ෂාවී මුකව ශීර්ෂාවී වන්දනෙන් මේ කරගන්ට දෙනවා අනන්ත ප්‍රමාණ පුණ්‍ය කුසල ගංගාවන් අනන්තය පරිමාණයි වචන පද අතික්‍රමණය කරනවා. ඒ නිසා මේ මනුස්ස සද්දවයක් ලබාගෙන මේ උත්තරීතර ආර්යකාන්ත සීලයේ හික්මෙන්ද පිළිපන්නව සිළු දනා ප්‍රදාන සමස්ත ලෝකවාසී සිළු දනාටම මේ උත්තරීතර පුණ්‍ය නිදාණේ බල මහිමෙන් මේ සම්බුද්ධ ශාසනය දෝදීම ආදාදම උත්තරීතර ශීනාශ්‍රව මහරහත් පදවියෙන් පිරිණියුට මේ පිනේ කාන්තෙන්ම බලගන් වෙත්වා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. යම් තාක් පිරිසකට හේතු සම්පත්තියක් ඇතුව පශ්චිමත් භවික ජීවිතයක මේ ජීවිතය ගත කරනවා නම් ඒ සියලුම සත්වයන්ට යඩත් පිරිසෙන් දහසක් නවින් ප්‍රතිමණ්ඩිත සෝතාපන්න ඵලය හෝ මේ ජීවිතවලදී ලැබෙත්වා කියලා කල්යාණ මිත්‍රත්වයෙන් සාදු කියලා අධිෂ්ඨාන කරලා ප්‍රාර්ථනා කරන්න. හොඳයි පින්වත්නි, මේ සමස්ත පුණ්‍ය කුසල නිදාණේ බලය ඔබ සියලු දෙනාටමත් ඒකාන්තයෙන් මේ කෙලෙසම විහි දේවා පැතිරේවා පිහිටාවා. මේ නගා ගණ්ඩිතුන උසීලම පුණ්‍ය නිදාණේ බලෙන් අභව්‍ය වඩපිටාවන් ගසා දෝරින් පුත වෙත්වා. සද්ධර්ම ශ්‍රවණය කිරීමටම ලැබෙත්වා. කල්යාණ මිත්‍රිය මාස්ටර් ලැබෙත්වා. යෝනිසෝමනසිකාරයම තබත්වා. ධම්මානුදම පරිදාම වඩත්වා. බුදුපසේ බුදු මහරහතුන් වහන්සේලා නිරන්තරයෙන්ම සැපයි කියා දේශනා කොට වදාළ අජරාමර සංඛ්‍යාත නිර්මාණ ධාතුව සාක්ෂාත් වීමෙන් මේ ගෞතම ශ්‍රී සම්බුදු සාතන සුදීම වහවා පිරිණි වෙත්වා කියලා කල්යාණ මිත්‍රත්වයෙන් ඔබ සියලු දෙනාටම ආශිර්වාද කරනවා. සියලු දෙනාම වන්දනා කරගන්න. සබ්බේදීෝ විවජ්ජන්තෝ සබ්බ රෝගෝ විනසතු මාතේ භවත්මන්තරායෝ සුඛේ දීඝායුෝ භවව භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ බුද්ධානුභාවේන සබ්බ ධම්මානුභාවේන සබ්බ සංඝානුභාවේන සදා සුත්තේ භවන්තු තේ ඉච්ඡිතං පච්චිතං කුයිහං කිප්පමේව සමිජ්ජතු පූරෙන්තු චිත්ත සංකප්පා ඡන්தோ පන්නරසීයතා ධම්මමේගේ පවස්සන්තේ සබ්බේ හුන්තු වනාසවා යත් පච්චිමකා සත්තා සෝතාපන්නා භවන්තු තේ අවිවාදන සීලිස්ස නිච්ඡං වද්දාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුභං බලං ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පත්තිමේව ච අතෝ නිබ්බාන සම්පත්ති විනාතේ සමිච්ඡතු පිංගතු සිවුලාණ මජරාවට සංඛ්‍යා දුමන දතු මේ සම්බුදු සාසන දාදම සාක්ෂාත් වීමෙන් උත්තරීතර රහත් පදවීම පිරිනීමට පටපල සිට සැකසෙත්වා. සියලු ලෝකවාසී සියලු සත්වයෝ බුදු පසේ බුදු මහරහතුන් වහන්සේලා නිරන්තරයෙන්ම සැපයි කියා දේශනා කර වදාළ අමෘත මහ නිර්වාණ ශාන්තියෙන් පිරිනීමෙත්වා. සිවුලාණ සුනාත ධාරේත චරාත ධම්මේ අහන්න දරන්න ධර්මයේ හැසිරෙන්නේ